Today is the fifth day of the inaugural Army Commanders League 2020 Championship. After the rest day yesterday, the ninth match has been delayed as for a start. We'll find out why from our match referee Mahesh Jayasekara. Good morning, Mahesh. Good morning. What is exactly the situation out in the middle? Right. The match is scheduled to start at 9:45, but it's delayed by just 15 minutes. The reason is there's a small patch on the pitch which has to get dried. So I think by 10 o'clock we can start the game. Is there any reduction of overs or something like that? No, nothing. Nothing. Because there's extra time, so you can catch up there. Thank you very much. So the situation is well under control. The forecast is for rain today. And yesterday there was heavy rain here, but the drainage system is so good that the ground has absolutely dried up considerably. There is cloud cover right around the ground, but no immediate threat of rain. But my hunch is that there will be some curtailment for both matches. And this 9th and 10th matches are very important for the participating teams because a win would take them into the final. A loss would put them probably out of competition.
අයබන් දාබර ක්‍රීඩාලෝලේ මිත්‍ර මිත්‍රයනි ශ්‍රී ලංකා යුද හමුදා දොඹගොඩ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේ සිට අද දිනේදීත් අපව හමුවන්නේ යුද හමුදාපති කුසලාන සඳහා පැවැත්වෙන 2020 ලීග් ක්‍රිකට් තරඟමාලාව සමගින් ඉතින් අපි විශේෂයෙන්ම අද දිනේ ඉතාමත් සුවිශේෂී දිනයක් ශ්‍රී ලංකා යුද හමුදාව ගැන කතා කිරීමේදී යුද හමුදාව 71 වෙනි සැමරුම් සඳහා අද දින තමයි වෙන් වී තිබෙන්නේ. නමුත් නිල වශයෙන් සුවිශේෂී කාර්යභාරක ඉෂ්ට වෙනා මේ ක්‍රීඩා පිටියේදී කණ්ඩායම් දෙකක් මෙන්න අද මේ ආකාරයෙන් තමයි අද කාලගුණ තත්ත්වය. අපි ඊයේ දිනේදී මුළු දවස පුරාම විවේකී දිනයක් බවට පත් කරා. ඉතින් ඊයේ දිනේදී පැය 5ක පමණ වර්ෂාපතනයක් පතිතුන බව තමයි අපේ කණ්ඩායම මේ ක්‍රීඩා පිටියේ හිටියා. ඊයේත් අපේ කට්ටිය ගෙදර ගියේ නැහැ. යනුව සෞඛ්‍ය උපදෙස් අකුරටම ක්‍රියාත්මක කරමින් මේ තරඟාවලිය පැවැත්වෙන්නට සංවිධායක මණ්ඩලය කටයුතු කරනවා. ඒ අනුව ශ්‍රී ලංකා යුද හමුදාපති කුසලානය සඳහා පැවැත්වෙන තරඟමාලාවේ අද පැවැත්වෙන තරඟය විශේෂී කණ්ඩායම් දෙකක් අතරයි පැවැත්වෙන්නේ. අද තරඟය මේජර්වරුන්ගේ තරඟයක් හැටියට කියන්නට පුළුවන්. ඒ අනුව මේජර් දිනේෂ් චන්දිමාල් ඒකම මේජර් තිසර පෙරේරා නායකත්වය දරන කණ්ඩායම් දෙකයි අද තරඟ වදින්නේ. එතමත් යුද හමුදා සැමරුම් විශේෂාංගයක් දැන් පැවැත්වෙනවා. අපි සූදානම් ඔබ ඒ සමගින් එකතු කරන්නට. ඒ අතර වාරයේදී අද කාලගුණ තත්ත්වය මේ වන විට කාලගුණ තත්ත්වය ගැන කතා කරද්දී හොඳ හිරු පතිදේ තිබුණා. ඒක මා සමග එකතු වෙනවා මෙලනි හිරෝෂි අබේසිංහ. අයබෝන්. අයබෝන් සුබ දැසනක් සහ සුබ දවසක් සේනා. හොඳයි මෙලනි අපි යුද හමුදා දිනය ගැන කතා කරන්නට පෙර ආතෝ යුද හමුදා දිනය පිළිබඳව අද විශේෂ අවස්ථාවක් හැටියට මේ කණ්ඩායම් දෙක ඒ සැමරුම සනිටුවන් කරන්නට සූදානමින් ඉන්නවා. අපි ඒ ගැන කතා කරන්න නැතුව බලමු මොකද්ද වෙන්නේ කියලා. Mage mau
යුද හමුදා තේමා ගීතය සමගින් කණ්ඩායම් දෙක යුද හමුදාවට ගෞරවනීය තමගේ උපහාරය පොද කිරීමේ අවස්ථාවක් හැටියට කියන්නට පුළුවන්. විශේෂයෙන්ම මේ දොඹගොඩ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේ එක්කම ඊයේ දිනේදී යුද හමුදා මූලස්ථානයේ සුවිශේෂ උත්සවයක් පැවැත්වුණා. යුද හමුදාපති ලෙෆ්ටනන්ට් ජෙනරල් ශවේන්ද්‍ර සිල්ලා මැතිතුමන්ගේ සුරතින් ආරක්ෂක මාණ්ඩල ප්‍රධානී ලෙෆ්ටනන්ට් ජෙනරල් ශවේන්ද්‍ර සිල්ලා මේ දිනේෂ් චන්දිමාල්ට මේජර් නිලයට පත්කිරීම උත්සවය නැත්නම් අධිකාරීලත් මේජර් නිලයට පත්කිරීම උත්සවය මේ තිසර පෙරේරා එම පළඳනාව ලබා ගන්න අවස්ථාව ගෞරවනීය යුද හමුදාපතිතුමන් අතින් සුවිශේෂී අවස්ථාවක්. මේ එයට සහභාගී වූ නිලයන් විශේෂයෙන්ම මේජර් ජෙනරල් රුවන් මණික සූරිය සේනා විධායක ශ්‍රී ලංකා යුද හමුදා සුවිච්ඡා බල සේනාව එකම රෙජිමෙන්තු අධිපති ශ්‍රී ලංකා කාලතුක හමුදා බලකාව සභාපති ශ්‍රී ලංකා යුද හමුදා කොමිටුව තිසර පෙරේරා මේජර් තිසර පෙරේරා මේ වමේ සිට දකුණට ඔබගේ තිරේ විශ්වන්නේ ඒකම තිසර පෙරේරා සමගින්ම ලෙෆ්ටනන්ට් ජෙනරල් ශවේන්ද්‍ර සිල්ලා ආරක්ෂක මාණ්ඩලයේ ප්‍රධානී යුද හමුදාපති මේජර් දිනේෂ් චන්දිමාල් ඒ සමගම මේජර් ජෙනරල් චන්දන මාරසිංහ මාස්ටර් ජෙනරල් ඕඩිනන්ස් බ්‍රිගේඩියර් ශිරාණ බේසේකර අධ්‍යක්ෂ යුද හමුදා පුනරුත්ථාපන උපසභාපති ශ්‍රී ලංකා ක්‍රිකට් කමිටුව සහ අපි විශේෂයෙන්ම මේ උත්සවය පිළිබඳව ආඩම්බරෙන් කතා කරනවා. අද මේජර්වරුන්ගේ තරණයක් හැටියට අපි සඳහන් වෙන්නේ මෙන්න මේ ආකාරයෙන් තමයි මේ දක්වා තරඟ සටහනේ ලකුණු සටහන ඩිමෝ සදන් වොරියර්ස් තරඟ 4යි ජයග්‍රහණ 3යි ප්‍රසාද ලකුණු 12ක් මුල්ම ස්ථානයේ මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම තරඟ 4යි ජයග්‍රහණයන් 2ක් සමගින් ලකුණු 8ක් සුපර් ෆැෂන් නොදර්න් වොරියර්ස් ලකුණු 8ක් ජයග්‍රහණයන් 2යි ප්‍රීමාස්ටර්ලා ජයග්‍රහණයන් 1යි ඔවුන් ලකුණු 4ක් ලබාගෙන 4 වෙනි ස්ථානයේ 2 සහ 3 වෙන් වී තිබෙන්නේ net run rate නැත්නම් ශුද්ධ ලකුණු ලබා ගැනීමේ වේගය මතයි ධන 0.8යි 3යි 4යි ඍණ 1.09යි 1යි ඒ තමයි 3 4 වෙනි ස්ථානයේ බෙදී තිබෙන ආකාරය. ආමි කමාන්ඩර්ස් ලීග් 2020 ක්‍රිකට් තරඟාවලිය මෙන්න අපි අද තරගයේ පැවැත්වෙන තනතිරව පිළිබඳව කතා කරන්නටත් ඒ ගැන විශ්ලේෂණ කරන අපේ මිත්‍රයා ඉන්නවා. ඖෂධ බණ්ඩාර ඔබට අවස්ථාව. Thank you. So let's have a look at the pitch conditions here at Dobogoda. Well, we had rains yesterday throughout the day. That was yesterday, but now there's sunshine, hopefully. But let's have a look at the pitch conditions here at the Sri Lanka Army grounds. Well, this is the pitch that was used for that third and fourth days of this Army Commanders League, and it is dry, and I think there's much on offer for the batsman. The ball will nicely skid on to the batsman, and scoring runs would be pretty easy for the batsman. So win the toss, get some runs on the board. When the day goes on, when the sunshine covers the day, will hopefully the spinners might take some control, but I don't see much on offer for the bowlers on these conditions. So it would be bat first, get some runs on the board, 180, 190 on the board for the team batting first easily. හොඳයි බොහොම ස්තුතියි ඖෂධ. ඉතින් තනතිල්ල පිළිබඳව ඊයේ ඇදහැළු වර්ෂාව නිසා සමට සුළු වෙනසක් වන්නට ඉඩ තිබෙනවා. ඉතින් මෙන්න මේ අද ප්‍රධාන ලකුණු පූර්ව මේ ආකාරයෙන් තමයි. හොඳයි කාසියේ වාසිය උරගා බැලීම සඳහා සූදානම් මේජවරුන් දෙදෙනෙක් සමග අපේ මේජවරයෙක් ඉන්නවා. මොකද මේජවරයෙක් කියන්නේ ඔහු අවුරුදු 30 ගණනක් තිස්සේ විසර විචාරේ ඉන්නවා. ඒ හරිත පෙර හරිත ඔබට අවස්ථාව. කාසිය වාසිය වෙනුවෙන් සියල්ල සූදානම්. තරඟ තීරක මහේෂ් ජයසේකර අතිරේක විනිසුරුවරිය හැටියට සුදර්ශිකා බණ්ඩාර. කාසිය වාසිය උඩ දැමීම මෙල්බර්න් වෙස්ටර්න් වොරියර්ස් නායක තිසර පෙරේරා. කාසිය වාසිය ඉල්ලීම ඩිමෝ සදර්න් වොරියර්ස් නායක දිනේෂ් චන්දිමාල්. Heads is the ball. What are you going to do? Okay. Good luck. Thank you. කාසිය වාසිය දිනාගත්ත මේජර් දිනේෂ් චන්දිමාල්. අපි මුලින්ම පන්දු යවන්න තීරණය කරා. විශේෂයෙන්ම ඊයේ කාලගුණ තත්ත්වයේදී හැරිලා බැලුවම සහ අද අපිට යම් කිසි තෙත ගතියක් තනතිල්ලේ තියෙනවා. ඉතින් ඒකයි අපි තීරණය කළේ මුලින්ම පන්දු යවන්න. අපිට පුළුවන් නම් කඩලු දෙක තුනක් පළවෙනි පන්දු 4-5 දී ලබා ගන්න පුළුවන් නම් ඒක තමයි අපේ කණ්ඩායමේ අදහස. වැඩිම ජයග්‍රහණ වාර්තා කරගත් කණ්ඩායම හැටියට ඔබ ඉදිරියෙන් සිටිනවා තරඟාවලියේ. මොකද හිතෙන්නේ මේ ඊළඟ තරඟ දෙක පිළිබඳව? ගොඩක් සන්තෝෂයි කණ්ඩායම විදියට. හැබැයි අපිට කණ්ඩායමක් විදියට සෑහෙන්න දේවල් තියෙනවා ඉම්ප්‍රූව් වෙන්න.
විශේෂයෙන්ම අපේ පිතිකරණ අංශයේදී ඉතින් අපි බලාපොරොත්තුවෙන් ඉන්නවා කණ්ඩායමක් විදියට සෑම අංශයක්ම හොඳින් කරන්න සහ මේ තරගයේදී හොඳ තරගයක් ලබා දෙන්න මෙල්බර්න් වොරියර්ස් කණ්ඩායමට අපි සුබ පතනවා. බොහොම ස්තුතියි. මේජර් තිසර පෙරේරා කාසිවාසිය වැදගත් වෙනවද ඔබටත්? ඇත්තටම මේක ඇවිල්ලා අපි පහුගිය තරඟ පැවැත්වූ තනතිල්ලක් ඒ නිසා මම හිතන්නේ ලොකු වෙනසක් වෙයි කියලා. මම හිතනවා අපි මුලින් බැට් කරන එකත් හොඳයි කියලා. එතකොට සෙකන්ඩ් ඉනින්ස් එක තර්ඩ් ඉනින් එක වෙද්දි කොහොමත් විකට් එක කැපෙන්න chance එක තියෙයි කියලා. සමස්තයක් හැටියට තරඟාවලියේ වඩාත් හොඳින් දස්කම් දක්වා ඇති කණ්ඩායම හැටියට අපි ඔබ හඳුනා ගන්නවා. ඔබ කණ්ඩායම විශේෂයෙන් තරඟ දෙකක් පිට ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව ඔබ කණ්ඩායමේ හොඳම පන්දු යවන්නා සහ වැඩිම ලකුණු ලාභියා කණ්ඩායමේ සිටිනවා. කොහොමද ඔබගේ නායකත්වයේ බලපෑම අද මේ තරඟයට? ඇත්තටම නායකත්වයේ බලපෑමක් නැහැ. ඒක මම හිතනවා අපේ ටීම් එකේ ළමයි ඔක්කොම එක වගේ සෙල්ලම් කරන හින්දා මේ මැච් එකත් අපිට ජයග්‍රහණය කරොත් එම අපිට ලේසියෙන්ම පළවෙනියා වෙන්න පුළුවන් අපේ ගෲප් එකේ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා අපේ ක්‍රීඩකයෝ සියලු දෙනාම ඒගොල්ලන්ගේ 100% දීලා මේ මැච් එක හොඳින් ඉවර කරයි කියලා. හොඳයි අද ශ්‍රී ලංකා යුද හමුදා දිනේ හොඳ වෙඩිමුරයක් බලාපොරොත්තු වෙනවා. ඔව් අපිත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. බොහොම කාසිය වාසිය දිනාගත්තේ දිනේෂ් චන්දිමාල්. ඔහු තීරණය කළේ මුලින් පන්දු යැවීමටයි. හොඳයි බොහොම ස්තුතියි හරිත පෙරේරා. විශේෂයෙන්ම මේජර්වරුන් දෙදෙනාගේම අදහස් එකයි. මොකද මම එහෙම කියන උන් සහභාගී වෙන නිල උත්සවය හැටියට මේ ක්‍රිකට් තරගය තමයි අද ඔහු පළඳන නැත්නම් අධිකාරී දුරයට පත් වුණාට පස්සේ මේ සහභාගී වෙන මුල්ම තරගය. ඉතින් ජාත්‍යන්තර ක්‍රීඩකින් සමග ක්‍රීඩා කරන විශේෂයෙන් ජාතික මට්ටමේ ක්‍රීඩකින් සමග විනිශ්චයකාරවරුන් දෙදෙනා ගාමිණී දිසානායක සමගින් සංජීව ෆර්නෑන්ඩෝ ක්‍රීඩා පිළිවෙල අවතීර්ණ වන මොහොත විශේෂයෙන්ම යුද හමුදා ස්වේච්ඡා බල සේනාවේ අධිකාරීලත් මේජර් නිලයට පත් කිරීමෙන් අනතුරුව මේ නිල වශයෙන් සහභාගී වන උත්සවය මා සමග එකතු වෙනවා. ආඩම්බර වෙනවා මේ අවස්ථාවේ අපිට මේ වගේ දැවන්ත චරිත අපි අතර ඉන්න එක. නැතරම මේ යුද හමුදා දිනය අවුරුදු 71ක් යුද හමුදාවට අපිට වඩා වයසයි හැබැයි. යුද හමුදාව ගැන කතා කරද්දී මේ යුද හමුදා දිනයත් යුද හමුදාවත් විශේෂයෙන් කොහොමද මෙලනි ඔබ යුද හමුදාවේ රාජකාරී කරන කෙනෙක් විදිහට දකින්නේ? යුද හමුදා දිනය ඔවුන්ට විශේෂ දවසක්. නමුත් යුද හමුදාවේ සාමාන්‍ය වැඩ කටයුතු කෙරෙන්නේ ඔවුන් ඉතාමත් විනයානුකූලව. ඉතින් ඒකේ විශේෂත්වයක් නැහැ. නමුත් යුද හමුදා දිනය වෙනුවෙන් ඔවුන් මේ ආකාරයෙන් තමයි මෙල්බර්න් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම තිසර පෙර නායක ආවිෂ්ක ෆර්නෑන්ඩෝ ධම්මික ප්‍රසාද් ලක්ෂණ ඉදිරිසිංහ සමිත වනිගසේකර පැතුම් කුමාර හර්ෂදිත් විරේන්ද්‍ර යශෝද මෙන්ඩේස් මල්කා මදුශංක ගයන් චන්ද්‍රබෝස් මහේෂ් තීක්ෂණ. ඔව් ඩිමෝ සදන් වොරියර්ස් වල දිනේෂ් චන්දිමාල් කැප්ටන් දිනේෂ් චන්දිමාල්, සුරංග ලක්මාල්, වනිදු හසරංග, ප්‍රියන්ත රත්නායක, ගිහාන් හෝරලගේ, තුෂාන් සොයිසා, මදුෂාන් බොතෝටගේ, ශේහද සොයිසා, සුමින්ද රක්ෂාන්, මලින්ද අභිෂේක් සහ ජගත් රාජපක්ෂ එකතු වෙනවා. ඉතින් තරගය ගැන කතා කරනවට වඩා අපි යුද හමුදා දිනය ගැන වචනයක් දැන් කතා කරනවට දැන් ඔව් යුද හමුදා දිනය වුන් එය සමරනවා. නමුත් අවාසනාවකට මේ රටේ තියෙන තත්ත්වය අනුව කොවිඩ් වසංගත තත්ත්වය අනුව මම හිතන විදිහට එය බොහොමත් උත්සවකාරීන් සමරන්නේ නැහැ. ඒ වගේම මම කියන්න ඕනේ දිනේෂ් චන්දිමාල් සහ තිසර පෙරේරා අමතක නොවන දිනයක් වේවි ඔවුන්ගේ නිල තරගය අද ඔවුන්ගේ සමරන්නේ. මොන තනතුරක් දැරුවත් නිහතමානී පුද්ගලයන් දෙදෙනෙක්. ඉතින් යුද හමුදාව ගැන කතා කරත් ඒ ආකාරයෙන්මයි. අපි දන්නවා මේජර් ලෙෆ්ටිනන්ට් ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා ආරක්ෂක මාණ්ඩික ප්‍රධාන යුද හමුදාවේ බොහොම සුවඳශීලී කෙනෙක්. අපි පාරේ දැක්කත් කතා කරනවා. ඒ තමත් වැදගත්. ඒ තමයි සුවඳත්වය. ඒ කියන්නේ හැදියාව, මනුස්සකම. ඒ යුද හමුදාවේ ක්‍රියාන්විත රාජකාරී නිරත වෙලා හිටපු මහත්මයෙක් ඔව් දන්නවා A to Z යුද හමුදාව ගැන. ඔව් මම මේ ශ්‍රී ලංකා යුද හමුදාව තුළ දැකපු විශේෂ දේ තමයි මහත්මා ගුණය. විරේන්ද්‍ර ආරම්භක පිටිකරුවා. මහත්මා ගුණය ඉතා උසස් විදිහට මේ යුද හමුදාව තුළ අනුගමනය වෙන්නේ. අනිවාර්යයෙන්ම අපිට හැමදාමත්
අපට හැමදාමත් ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කර මේ මලින්ද අභිෂේක් ආරම්භක පන්දයවන්න ඔහු සූදානම් වන්නේ දිනේ චන්දිමාල් සූදානම් වන වේග පන්දයවන්නගේ ඉනිම ආරම්භ කරන්නට ඒකම බ්‍රිගේඩියර් ශිරන් අබේසේකර අපේ ක්‍රිකට් ක්‍රීඩා ගැන කතා කරද්දී අමතක කරන්න බැරි කෙනෙක්. මොකද ඔහු මෙන්න ප්‍රථම පන්දුව. බ්‍රිගේඩියර් ශිරන් අබේසේකර ශ්‍රී ලංකා ක්‍රිකට් විධායක කමිටු නියෝජනය කරා. ඒකම ඔහු කළමනාකරුවට කටයුතු කරා ආයුධ 19න් පහළ කණ්ඩායම මම හිතනවා. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවට අමිල සේවාවක් යුද හමුදාවට ඔහු ඉටු කරනවා. ඔව් මාය කිය යුතුයි. ඒ වගේම ඔහු නිරතුරුවම නිරන්තරයෙන්ම බලාපොරොත්තු වෙන්නේ ක්‍රීඩිකාවන්ගේ අනාගතය. ඔවුන් මේ ක්‍රීඩාව අවසන් කරාම ඔවුන්ගේ අනාගතය කොයි විදිහටද ඔවුන් හදාගන්නේ කියන එක. ඒක තමයි ඒ වගේ චරිත මම හිතන විදිහට හරිය අඩුයි. ඉතින් අපි අගය කළ යුතුයි. අපි අගය කරනවා. අවිෂ්ක ෆර්නැන්ඩෝ පායින දෙසින් වයිට් පන්දුවක් සංඥා කරන අවස්ථාවේදී ප්‍රථම ලකුණ වාර්තා වෙනවා මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමේ. සංජීව ෆර්නැන්ඩෝ ප්‍රධාන පිණිසුරට කටයුතු කරන්නේ. මේ පුනරූපණය ඔව් පායින දෙසින් කිසි ප්‍රශ්නයක් නැහැ. පිණිසුරට තමත් පාසු තීරණයක් මෙල්ලි. ඔව් මේ නායක දින චන්දිමාල් අද මේජවරුන්ගේ තරගයක් නායකින් දෙදෙනා ඕන්රයි පහර මිඩ්ඩිකල් දෙසින් අපි විශේෂයෙන්ම මේ තරඟාවලිය ගැන කතා කරද්දී සෞඛ්‍යමයම උපදෙස් උපරිම අයුරින් මේ ස්ථානයේ තිබෙනවා. මොකද ක්‍රීඩකයන් කිසි කෙනෙකුට මේ ක්‍රීඩා නිවස් වලින් ඉලට යන්නට බෑ. මේ ගේට්ටුවෙන් ඉලට යන්නට බෑ. ඒකම අත්සේදීම සඳහා අවශ්‍ය කරන ඒ වතුර ජලය සබන් ඒකම පිරිසුදු කිරීමේ ද්‍රාවණය සියල්ලක්ම සපයලා තියෙනවා. ඒකම මුවාවරණ හැමදේම ක්‍රීඩාපිට ඇතුල් වෙනකොට ලබා දෙනවා. ඉතින් මේ තමත් වැදගත්. හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී ප්‍රබල ඉල්ලීමක් කරනවා. කෙසේ වෙතත් විනිශ්චයකාරවරයා සංඥා කරන්නේ නොදෙනු ක්‍රීඩකයෙක් හැටියටයි. පාදයේ වදින ආකාරයක අපි දුටුවේ. නමුත් පුනරුපණය බලමු. පිටින් පාදයේ වදින ඒ තමත් හොඳ තීරණයක් විනිශ්චයකාරවරයාගේ. මේ තමයි අර නීති අනුකූල පහරක් එල්ල කරොත් පන්දුව පාදයේ වදින විට අඟල් 9 කඩුළු 3 අතර පරතරය වැඩි යුතුයි මෙලනි. ඔව් අනිවාර්යෙන් එසේ විය යුතුයි. ඒ වගේම මේ පන්දු යවන්න අවුට්ස්වින් පන්දුවක් තමයි මේ බැට්ස්මන්ට යොමු කරන්නේ. ඒක මම හිතන විදිහට මේ වෙලාව අනුව උචිතයි කියන එකයි. මෙවර ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් කෙසේ වෙතත් මිඩ් ඔෆ් ක්‍රීඩකයා වනිදු හසරංග හරියාකාරව පන්දුව රැක්කේ නැහැ. වනිදුගේ මේ වගේ දේ දකින්න ලැබෙන්නේ බොහොම කලාතුරකින්. පන්දුවක් අතහැරෙනවා. බිමින් ආ පන්දුව. ඔව්. ඔහු හොඳ තියුණු පන්දු රකින්නෙක්. ඉතින් සමහරලාට ওই වගේ අත්පසුවීම් වෙනවා. ප්‍රථම පන්දුවාරයේ ලකුණු දෙකයි තාමත් මෙල්බන් වොරියර්ස් වෙස්ටර්න් වොරියර්ස් සහ ඩීමෝ සදර්න් වොරියර්ස් කණ්ඩායම් දෙක අතර තරගය පැවැත්වෙන්නේ. පිටින් වයිට් පන්දුවකට ආසන්න පිටිකරුවා මුලින් සිටින ස්ථානයේ තමයි වයිට් පන්දුව සංඥා කිරීමේ මිනිස්සු සලකන්නේ. ඒකම මෙලනි අවසන් පන්දුව අවිෂ්ක එක ලකුණක් විරේන්ද්‍ර තාමත් ලකුණු ලබාගෙන නැහැ. පිටින් යන පන්දුව නිදල්ලනට ඉඩ හරිනවා. ලකුණු දෙකයි ප්‍රථම පන්දුවාරයේ නිමාව. මෙන්න මේ ආකාරයෙන් තමයි වැඩිම ලකුණු ලබාගත් ක්‍රීඩකයින් අතර ඉදිරියෙන් ඉන්න අවිෂ්ක ෆර්නැන්ඩෝ ලකුණු 156ක්
තරඟ 4.50 අර්ධ ශතක දෙකක් සමගින් දිනේෂ් චන්දිමාල් ලකුණු 149යි. අසේල ගුණරත්න 115යි. ප්‍රියන්ත රත්නායක 110යි. සමිත් වනිකසේකර 107යි. සුරංග ලක්මාල් ශ්‍රී ලංකාවේ හිටපු ටෙස්ට් ක්‍රිකට් නායකයා. ඒකම ශ්‍රී ලංකාවේ නිත්‍ය ආරම්භක පන්දු යවන්න. ක්‍රීඩකයන් රඳවා තිබෙන ආකාරය හොඳ පන්දුවක් පිතිකරු දෙසටයි ඒ පන්දුව යොමු කරේ ඇතුළට. ලකුණු 2යි මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම. අපි දුටුවා දක්ෂ පන්දු රැකීම් කීපයක් මේ තරගාවලියේ පුරාම උඩ පන්දු රැකීම් විශේෂයෙන්. ඔව් අනගේ උඩ පන්දු රැකීම් කීපයක් අපි දුටුවා අන්තිම මැචස් තුනේ ක්‍රීඩා කරපු. පොල් පහරක් එල්ලවන්නේ නැවතත් පිතිකරුගේ ශරීරය වෙතටයි පන්දුව යොමු කරේ. ඒ වගේම පිතිකරු පහසුවෙන් පුළුවන් වුණා අය මිඩ් විකට් සහ ඩිප්ස් කාලෙක් අතරින් ලකුණු දෙකක් ලබා ගන්න. සමගම මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 4යි. ක්‍රිකට් ජයග්‍රහණ පිටුපස අර ඉංග්‍රීසි භාෂාවෙන් කියන catchers win matches කියලා. මොකද උඩ පන්දු තරග ජයග්‍රහණය සඳහා බෙහෙවින් බලපානවා. ඔව් සේනා. ගොඩාක් හොඳ පන්දුවක්. ඒ වගේම ඇඟ අස්සලින් ඔවුන්ගේ ඇඟෙන් පිටතට පන්දුව යවන දෝලනය වුණේ. ඒ වගේම කිය යුතුයි අපි සාමාන්‍යයෙන් කියනවා අපි කැච් එකක් ආවම try කරන්න ඕනේ කියන එක. ඉතින් ඒක තමයි විය යුත්තේ මේ නිකන් try කරන්න ඕන නැත්නම් අර අපි කියනනේ වාසනාව වුණත් උරගා බලන්න ඕනේ කියලා. yes ඔව් try නොකරත් අපිට වාසනාව ලැබෙන්නේ නැහැ. ඒකම කතාකරලා තියෙනවා මේ ඥානවන්තයාටත් වාසනාව උදව් කරනවා. ඉතින් ඒ වගේ උඩ පන්දු ගැන ඔබ කතා කරන්නේ. ඔව් ඔව් සේනා. මොවුන් විකට් ටු විකට් ගොඩක් පිතිකරුගේ ඇඟ අසලින් පන්දුව යවන්නයි උත්සාහ කරන්නේ. ඒක මම හිතන විදිහට ගොඩක් පිතිකරුට අපහසු වෙනවා ලකුණු කරා යාමට, ඔවුන්ගේ දෑත් දිගෑරලා පහරකට යාමට. මෙහෙම මම හිතන විදිහට පන්දු යවන්නන් විකට් ටු විකට් ඒ ලයින්ස් වල බෝල් කරොත් මොවුන්ට එක ලකුණට පවා යාමට අපහසුයක් ඒ තමයි වියුත්තේ කලියුත්තේ. මොකද ආරම්භක පිතිකරවන්න අඩු ලකුණු සංඛ්‍යාවට තබා ගැනීම පන්දුවේ පැහැදින වෙලා. ඔව්. ඔව් නැවතත් ලකුණු දෙකක් මම හිතන විදිහට ලකුණු 3කට ඔව් හොඳ පන්දු රැකීමක් කියලා හිතන පන්දු නතර කරගත්ත බවුන්ඩරි එක අසලින්ම ලකුණු ලකුණු 3ක් පැතිමාරු කරගන්නවා. ලකුණු 7ක් දක්වා මුල් ලකුණු සංඛ්‍යාව වේලා යනවා. තමත් හොඳ පන්දු රැකීමක් කියන්නට පුළුවන් 4 සීමාව අවසන්නයේදී. ලකුණු 3ක් නියත වශයෙන් එක ලකුණක් කපා හැරියා පන්දුරගෙන ක්‍රීඩකයා මෙලනි. ඔව් පන්දුව පිටිපස්සේ චේස් කළා කොහොම හරි බවුන්ඩරිය අසලදීම පන්දුව නතර කරගත්තා. 4 සීමාව අවසන්නේ එක ලකුණක් ඉතාමත් තරනවා ජයග්‍රහණය වෙනුවෙන් සටන් කරද්දී 20 එක් දින තරගවලදී ටෙස්ට් තරගවලදීත් එහෙමයි. හොඳ පන්දුවක් ඉන්ස්විං පන්දුව පන්දු වාරේ නිමයි. පන්දු වාර දෙකයි මෙල්බර්න් වොරියර්ස් වෙස්ටර්න් වොරියර්ස් ලකුණු 7යි කඩලු නැහැ.
ක්‍රිකට් ක්‍රීඩාවේ අපි හැමදාමත් කාරණේ මෙල්ලේ ඔබ පුහුණුකාරයෙක් හැටියටත් මම හිතනවා මේ පන්දු රැකීම අංශය ඉතාමත් වැදගත්. ඔව් අනිවාර්යයෙන්ම මං කියු පරිදි ඊයේ කියු පරිදි මගේ ෆේවරිට් මාංශය තමයි පන්දු රැකීම. ඒකෙන් කණ්ඩායමකට ගොඩාක් මෙහෙයක් කරන්න පුළුවන් පන්දු රකින්නන්ට. ඔබ ශ්‍රී ලංකා ඉහළින්මයි මෙවර පන්දුව එල්ලවන්නේ ඩීප් මිඩ් එක දෙසින් ලකුණු 4ක් පන්දුව ඉදිරි පාදයට ගෙනාවා. පන්දුව පාදයේ ඉදිරියට ගෙන පන්දුව පතිතන ස්ථානයටම විශිෂ්ට ආකාරයෙන් ලකුණු 4ක් ලබා ගන්නවා අවිෂ්ක ෆර්නෑන්ඩෝ. උඩපන්දු රැකීම ගැන කතා කරද්දී අපි පුනපුනා කියන්නේ මේ රතනරාජා තෙනුදරන් ප්‍රීමා කණ්ඩායම වෙනුවෙන් සුවිශේෂී තරගයක නිරත වුණා. උඩපන්දුව මෙන්න උඩපන්දුව මේ උඩපන්දුව පිළිබඳව විස්ඩම් ආයතනය පවා ආඩම්බරයෙන් කතා කරා. ඒකම ශ්‍රී ලාංකිකයින්ට වඩා ලෝකය මේ ගැන කතා කරා. අපිට ලැබුණු ප්‍රතිචාර අනුව ලෝකේ ලෝක පූජිත ජාත්‍යන්තර ක්‍රීඩකයෝ පවා මේ උඩපන්දුව ගැන කතා කරා. ඉන්දියානු විස්තර විචාරකයෝ කියලා තිබුණා අපි ජීවිතේ දැකපු හොඳම පන්දු යවන්නේ කරගත් උඩපන්දුව. ඉතින් මම හිතනවා මම දැකපු හොඳම පන්දු යවන්නේ පස්සේ පන්දු යවුවට පස්සේ රැකගත් උඩපන්දුව මෙල්ල ඔබ හිතන්නේ කොහොමද? ඔව් අනිවාර්යයෙන්ම සේනා ඒ වගේම ඔවුන් දුෂ්කරතා තුලින් ක්‍රීඩා කරලා තියෙන පුහුණුවීම් වෙලා තියෙන්නේ. ඉතින් ඔවුන්ට මේ වගේ පහසුකමක් පහසු මේ තමයි අපි විශේෂයෙන්ම මෙලනි ඔහු සඳහන් කරා ඊයේ විශ්ව විචාරක අපි මිත්‍රයත් එක්ක කතා කරද්දී සම්මුඛ සාජ සුනෙත් සමග කතා කරද්දී ඒ සඳහන් කරා මඩකල්ලපේ ඔහු ක්‍රීඩා කරන ක්‍රීඩාංගණය හින්දු විද්‍යාලයේ බොරළු සහිත ක්‍රීඩා පිටියක්. අපි හරි ආසයි මේ තනකොළ සහිත ක්‍රීඩා පිටිවල ක්‍රීඩා කරන මම හිතන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන ක්‍රිකට් ගමට ගෙනියන වැඩපිළිවෙලේ අනිවාර්යයෙන්ම වුන් කරන්නේ මේක තමයි. ක්‍රිකට් ක්‍රීඩාව ව්‍යාප්ත කරලා ගමට ගිහලා ගමේ හොඳ අය ගෙනල්ලා කොළඹින් ඒ කොළඹට ගෙනල්ලා කොළඹ අන්තර් සමාජ තරග ඉහළින්මයි ලොෆ්ටර් ඩෝෆ්ටරයි පහර ලකුණු 4යි එකවරයි බිම් පත්වන්නේ. දැන් මේ යුද හමුදාවත් මෙවැනි තරගාවලිය සංවිධානය කිරීම තුළ මේ ගමේ කොල්ලෝ ගෙනල්ලා ක්‍රිකට් ගස්සන එකත් ඉතාමත් වැදගත් මලලි. ඔව් අනිවාර්යයෙන්ම මොකද යෝන් හැකියාවන් මේ යෝන් ක්‍රීඩකයන්ගේ හැකියාවන් ඉදිරියට එනවා. ඒ වගේම හැංගිලා තියෙන ටැලන්ට්ස් ඒගොල්ලෝගේ ස්කිල්ස් මේ වගේ තරගාවලියකදී විශේෂයෙන් ලයිව් ටෙලිකාස්ට් එකක් යනකොට අපිට බලා ගන්න පුළුවන්. ඒක මම හිතන විදිහට විශාල සේවයක් මේ ශ්‍රී ලංකා ක්‍රිකට් වලටත්. අභිෂේක් පන්දයවන ක්‍රීඩක ඒකම අද දිනේ ඔබට තරගයේ සජීවීව නරඹන්නට හැකියාව තියෙනවා Pure TV අංක 20 නාලිකාව සමගින්. ඉතින් අපි විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ බොහොම මේ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම පිළිපදින නිසා මේ තරගයත් ඒ ආකාරයෙන් පැවැත්වෙන. ඉතින් අපේ බොහෝ දෙනෙක් ගෙවල් වල ඉන්නවා. අපේ දායබර පාසල් දරුවන් බොහෝ දෙනෙක් ගෙවල් ඉන්නවා 46 සහ A level කරන්නේ නැති අය. ඉතින් ඔවුන්ට අවස්ථාව තියෙනවා මේ තරගය ගැන බලා ගන්න. ජාතික කණ්ඩායමේ ජාත්‍යන්තර ක්‍රීඩකයෝ ක්‍රීඩා කරන තරගයක්. මෙවර ස්ක්වාඩ් ඩ්‍රයිව් පහර පොයින්ට් හොඳ පන්දු රැකීමක්. තුන්වෙනි පන්දු අරිනිමයි ලකුණු 16යි කිසිම ක්‍රීඩකෙක් දැවී නැහැ. මෙන්න මේ වැඩිම කඩුළු ලාභීන් තිසර පෙරේරා කඩුළු 10ක් එකම වනිදවසරංග 7ක් යශෝද මෙන්ඩිස් 7ක් ජනක සම්පත් 6ක් සීකුගේ ප්‍රසන්න කඩුළු 5ක් තරගාවලියේ වැඩිම කඩුළු ලාභීන් මේ ආකාරයෙන් තමයි පුල් පහරක් එතරම් සාර්ථක නැහැ කල්මේ නිම කෙසේත් ආරක්ෂිත කලාපයක පන්දුව පතිතවන්නේ ඩීප් මිඩ්විකට් සහ එක්ස්ට්‍රා කව අතරින් තිබූ හිඩසින් ලකුණු 2ක් සඳහා අවිෂ්කට අවස්ථාව එකම මේ ගමේ කොල්ලෝ යුද හමුදාවට ගෙනල්ලා මේ වගේ ගමේ කෙල්ලෝ යුද හමුදාවට ගෙනල්ලා කණ්ඩායම ක්‍රීඩා කරන ක්‍රිකට් පමණ නෙවෙයි තව ක්‍රීඩා තියෙනවා. අපි ක්‍රිකට් ගැන කතා කරොත් මම හිතනවා සුවිශේෂී අවස්ථාවක්. ඔව් අනිවාර්යයෙන්ම මේ යෝන් ක්‍රීඩකයන්ට ක්‍රීඩිකාවන්ටයි ලැබෙන අනගි අවස්ථාවක්. මොකද මොවුන් ගොඩාක් දුර බැහැර ඉන්න ක්‍රීඩකාන් ඒ වගේම අපහසුතාවයල් වල පෞල් අපහසුතාවයල් වල
ලකුණු මම හිතන්නේ බවුන්ඩරි ලයින් එකට යනවා. ඔව් ලකුණු 4ක් ලබා ගත්තා. ඔහු ඒ පන්දුව යවුවේ බෑක්වර්ඩ් පොයින්ට් සහ කවර්ස් අතරින් ලකුණු 4ක් පන්දුවේ පිත් මතන හරියටම හරවමින් පහරෙල්ල ඉතාමත් කවර් පොයින්ට් උඩින් ක්‍රීඩකයාගේ හිස උඩින් ඒ පන්දුව අවිෂ්ක ශ්‍රී ලංකාවේ ප්‍රහාරාත්මක ආරම්භක පිටිකරුවෙක් හැටියට මොරටුව සාන්ත සෙබස්ටියන් විද්‍යාලය නියෝජනය කරේ. මෙතන සාන්ත සෙබස්ටියන් විද්‍යාලය ගැන කතා කරේ තවත් කෙනෙක් ඉන්නවා අපි අනිවාර්යෙන් කතා කළ යුතු කෙනෙක්. අපේ තරග තීරකවරයා මහේෂ් ජයසේකර මොරටුව සාන්ත සෙබස්ටියන් විද්‍යාලය ඒකම ඔහු මොරටුව SC කණ්ඩායම වසර ගණනාවක් නියෝජනය කරා. ඊට ඉස්සෙල්ලා ඔහු තර්ස්ටන් විද්‍යාලයේ අවුරුද්දක් ගියා ඉස්කෝලේට කොළඹ යන්න කියලා අම්මලා තාත්තලා බල කරපු හින්දා. පයින දෙසින් වයිට් පන්දුවක්ද? ඔව් වයිට් පන්දුවක්. සංජීව ෆර්නැන්ඩෝ. අගාමිනී දිසානාගේ විනිශ්චයකාරවරයා. ඒතර මහේෂ් ජයසේකර ඒ තර්ස්ටන්ගේ අවුරුද්දේ ලකුණු 1000ක් ලබා ගත්තා පාසල් පිටිකරුවෙක් හැටියට. ප්‍රහාරාත්මක පිටිකරුවෙක්. අර මොරටුවේ ක්‍රීඩා කරද්දී මට මතකයි මොරටුවේ අර ගස් තියෙන කාලේ මොරටුව ක්‍රීඩා පිටියේ. මෙන්න මහේෂ් ජයසේකර ඒ අතර වාරයේ දක්ෂ ගායකයෙක්. ඕනම සංචාරකයකට ගෙනියන්න පුළුවන් කෙනෙක්. නොමිලේ ගීත ගායනා කරනවා. දක්ෂ ගිටාර් වාදකයෙක්. හැම දෙයක්ම දන්න කෙනෙක්. versatile person කියලා ඉංග්‍රීසියෙන් කියනවා. හයි ලකුණු 23යි 4 වෙනි පන්දුව අර ක්‍රියාත්මක වන්නේ. විශේෂයෙන්ම ඔහු මුව ආරණ පැලඳින්නේ. ඔව් එයා හොඳටම අනුගමනය කරනවා. මොකද සෞඛ්‍ය නීති අනුගමනය කළ යුතුයි මේ තරගාවලියේ අනිවාර්යයෙන්ම. ඒ වගේම මං හිතන විදියට පන්දු යවන්නන් අවිෂ්ක ෆර්නැන්ඩෝ පුළුවන් තරම් ඕට අත් විහිදවන්න නොදී කඩුල්ල රැඳී සිටින්න දුන්නොත් තමයි හොඳ. මොකද ඔහු මේ පසුගිය තරගවලදී ක්‍රීඩා කරපු විදිහට ලකුණු අතරට ආපු විදිහට එය ප්‍රබල අභියෝගයක් වෙයි. ඔහු ලකුණු අතරට එන්න පටන් ගත්තු දෙයක්. අනිවාර්යෙන්. ඔහු දැන් පටන් ගන්න තියෙන මට පේන්නේ. ඒකම අපි විශේෂයෙන් මේ ගමේ කොල්ලෝ හමුදාවට ගෙනල්ලා ඒකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ගමේ ක්‍රීඩකයෝ අවුරුදු 15න් 15 19න් 15 වෙනි තරඟාවලිය පවත්වනවා. 17න් 15 තරඟාවලිය පවත්වනවා. අන්තර් පළාත් අන්තර් දිස්ත්‍රික් විනිශ්චයකාරවරයාගේ අතේ වැදුනා මම හිතන්නේ සරංග ලක්මාල්. ගාමිණී දිසානාගේ අතේ වදිනවා. හැබැයි පන්දුව යවන අතරගේ ඔහුගේ පාදය හෝ පන්දු යවන්නාගේ පාදය හෝ පන්දුව හෝ අත හෝ කිසියම් දෙයක් වැදුනා නම් කඩුල්ලේ බේල්ස් වතුරන නෝබෝල් පන්දුව පට සංඥාන පන්දුව ගිලිහි ගියා නම් පන්දුව අතහැරියා නම් පන්දුව යවුවන මෙන්න විනිශ්චයකාරවරයාගේ අතේ වදින ඔව් සෑහෙන පරණ තරහක් තිබුණත් දැන් නැහැ සුරංග ලක්මාල්. පොඩරි දෙන්නත් ඇති. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පසුගියදා අවුරුදු 15න් 15 අන්තර්පළාත් තරඟාවලියේ ජයග්‍රාහකයන් වෙනුවෙන් ඔවුන් උපහාර පැවැත්වුවා. ඔවුන්ට ජයග්‍රහණ තීරණ ලබා දුන්නා. ඊට පස්සේ පාසල් නියෝජනය කරපු ක්‍රීඩකයින්ගේ පාසල් වලට විදුහල්පතිවරුන් සහ පුහුණුකාර මහත්වරු ගෙන්නලා ක්‍රීඩාභාර ආචාර්ය මහත්වරු ගෙන්නලා විශේෂ තෑගි පාසලේ බැගින් ලබා දුන්නා. මේ බස්නාහිර පළාත් ක්‍රිකට් සංගම ශාලාවේදී පැවැත්වුණේ සති දෙකකට පෙර අනුර වීරසිංහ මහත්මයාගේ ප්‍රධානත්වයෙන් අපි විශේෂයෙන් සඳහන් කරන බන්දුල දිසානායක අපේ ශම්මිසිල්ලා මහත්මයා සභාපතිතුමන් ඒකම රවින් වික්‍රමරත්න උපසභාපතිතුමන් මේ සියලු දෙනාගේම ආශිර්වාද මැද්දේ තමයි පැවැත්වුණේ. ෆ්ලික් පහර මෙවර බෑක්වර්ඩ් ස්ක්වයර් ලෙග් දෙසින් හතරේ සීමාව ආසන්නයේදී පන්දුව නතර කරගන්න. ඉතින් අපි මෙහෙම කතා කරන්නේ මේ ගමේ ක්‍රීඩකයෝ ගමේ කොල්ලෝ ගමේ කෙල්ලෝ කොළඹ ගෙනල්ලා මේ තරඟවලට සහභාගී කිරීමේදී ගමේ ක්‍රීඩිකාවන් කොළඹ ගැනීම ගැන අප්සාර ඉදිරියට කටයුතු කරනවා. අපි ඒ ගැන සඳහන් කළ යුතුයි. ඔබ තමයි යුද හමුදාව බාර කටයුතු කරන්නේ මේ ක්‍රිකට් කණ්ඩායම. ඉතින් ඉන්දියාවේ මේ IPL තරඟාවලියේදී මේ සැඟවුණු ක්‍රීඩකයෝ දැන් ජාතික කණ්ඩායම නියෝජනය කරන මම නම් ඔක්කොම කියන්න බෑ. හාර්දික් පාණ්ඩයා, චහල්, රිද්මහා සහ කුල්දීප් යදව් වැනි ක්‍රීඩකයෝ මේ හැංගිලිට ක්‍රීඩකයෝ IPL තුලින් තමයි උන් ආවේ. දැන් මම හිතනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයන් මේ දක්ෂ ක්‍රීඩකයෝ SLPL තරඟාවලියට නියෝජනය කරන්න අවස්ථාව ලබා දෙන්න තමයි ඔවුන්ගේ අදහස. මම දන්න පමණින් එදා රවින් වික්‍රමරත්න මහත්මයා මා සමග පැවසුවා ඔවුන්ගේ අදහස වී තිබෙන්නේ මේ සැඟවුණු ක්‍රීඩකයෝ ගෙනල්ලා ශ්‍රී ලංකා ජාතික තලයට ගෙනියන්න. ඔව් පන්දුවාරේ නිමයි පන්දුවාර 4යි ලකුණු 25යි කිසිම ක්‍රීඩකයෙක් දැවි නැහැ.
අපි බොහොම ආඩම්බරයෙන් කතා කරා නැගිනහිර පළාතේ මඩගලපුව ප්‍රදේශයේ රත්නාරාජ තෙනුදරන් ගැන පන්දු රැකීමේදී මේ දකුණු පළාතෙන් බිහි වූ සුපිරි ක්‍රීඩකෙක් වනිදු හසරංග තරඟ දිනවන්නෙක් මොහු. ඔව්. මොහුගේ උඩ පන්දු දෙකක් රැකගත්තා එදා අපි ඒ ගැන විශේෂයෙන් සඳහන් කරා වනිදු හසරංග. ඔව් ඔහු මන් දකින විදිහට පිතිකරණේ රැඳෙනකොට ඔහුට සිංගල්ස් ගන්න පුළුවන් ඩබල්ස් ගන්න පුළුවන් රනින් බිට්වින් විකට්ස් හරි ඇක්ටිව් ඒ වගේම බවුන්ඩරි එකක් ප්ලේ කරන්න ගන්න ඔහුට ඕන වෙලාවක අවස්ථාවක පුළුවන්. ඒ වගේම පන්දු යවනකොට ඔහුගේ ඇග්‍රෙසිව් කම පන්දු යවන්න තියෙන උවමනාව මම හිතනවා මේ යෝන් ක්‍රීඩකයන්ට ගොඩක් උදාහරණයක් වෙනවා. ෆීල්ඩ් එකේ ඉන්න විදිය කියන්නේ ලකුණු කොච්චර සේව් කරනවද ඒ වගේ දක්ෂ ක්‍රීඩකයෙක් ඉන්නකොට අනිත් අය නිකම්ම ඔහු අනුගමනය කරනවා. අනිවාර්යයෙන්ම ඔව් සේනා ඒක දිරිමත් වීමක් වෙන්නේ මොකද ඒ හැකියාවන් දකින්න තවත් යුන් ක්‍රීඩකයෝ තවත් ක්‍රීඩකයෝ උනන්දු වෙනවා. වනිදු හසරංග ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලය නියෝජනය කරේ දකුණු පළාතේ නියෝජනය කරන අපි සුවිශේෂී ක්‍රීඩකයන් ගැන කතා කරද්දී සනත් ජයසූරිය ප්‍රමෝද වික්‍රමසිංහ අපි එවැනි ක්‍රීඩක ප්‍රභාත් නිස්සංක ඒ වගේම අපි රුචිර පල්ලියගුරු ජාත්‍යන්තර විනිසුරු ඒකම අපේ කුමාර ධර්මසේන ගැන විශේෂයෙන් සඳහන් කරදී ICC නියෝජනය කරන බොහෝ විට කුමාර ධර්මසේන අවසන් මහතරගේ විනිශ්චය කරන බව තමයි මට දැනගන්නට තිබුණේ. තමත් අපිට හරියට නිල වශයෙන් දන්නේ නැහැ. අවිෂ්ක ලකුණු 19ක් විරේන්ද්‍ර ලකුණු 5ක්. ඒකම අපි මේජර් අපි විශේෂයෙන්ම මේ අපි බ්‍රිගේඩියර් අපේ අබේසේකර මහත්මයා ගැන කතා කරද්දී අමතක නොවන නමක් තියෙනවා ක්‍රිකට් ක්‍රීඩා 2002 සිට 2010 දක්වා 2002 2004 ඊට පස්සේ 2005 ඉඳලා 2010 දක්වා VR ද සිල්වා මේජර් ජෙනරල් VR ද සිල්වා ක්‍රිකට් ක්‍රීඩාවට කළ සේවය අපි අගය කරන්න ඕන. ඔව් සේනා මේ නිහතමානී දැවැන්ත නිලධාරීන් මේ ක්‍රිකට් කමිටුවේ සිටීම මම හිතන විදියට බොහොම දියුණුවට ඔව් අනිවාර්යයෙන්ම එක සිප් ක්‍රීඩකයයි වමතින් පිටාසරන විරේන්ද්‍ර ඉදිරියේ රඳවා තිබෙනවා. ඒකම වනිදු හසරංග එදා පවසා සිටියා ඔහුගේ අයියා චතුරංග ඩිසිල්ලා හින්දා තමයි මම ක්‍රිකට් ගහන්න ආවේ. දැන් ඇලෝෂ විශ්වවිද්‍යාලය තමයි ඔහු නියෝජනය කරේ. මෙන්න අහස්කුස මේ වන විට දක්න ලැබෙන ආකාරය ගැන කතා කරොත් තනින් තන වලාකුළු ආසෙන් වලාකුල් සහිත වැසිබර වලාකුළුත් කීපයක් තිබෙනවා. නිල් පැහැති අහස්කුස අපිට ඒ අතරින් දිස් වෙනවා. මේ ඊළඟ පන්දුව ඉක්මන ලකුණක් දුවදි දෙමට ආසන්නයි. නමුත් අන්තය සන්ට්‍රාන් කරාම ආරයි තමත් හොඳින් පන්දු විනිශ්චයකාරවරයා ස්ථානගත වුණා. එයත් ඉතාමත් වැදගත්. ඉතින් අහස ගැන කතා කරද්දී අපි විශේෂයෙන්ම මෙල්ලි ළඟ වර්ෂාවක් නැහැ. ආසන්න වර්ෂාවක් නැහැ. වෙන පොන්රූපණය මං හිතන හවස් කාලේ වෙනකන් කිසිම අපිට කරදරයක් නැතුව මේ තරගය සෙල්ලම් කරන්න පුළුවන් වෙයි. ඔව් වනිදු හසරංග හොඳයි. ඔව් පිටිකරුගේ ඇඟ අසලටමයි බෝල් කරන්නේ. කියන්නේ විකට් ටු විකට් තමයි පන්දු යොමු කරන්නේ. ලකුණු 29යි අවිෂ්ක 21යි විරේන්ද්‍ර 6යි. Sedate start. Shehad Soiza introduced into the attack. As we say, very good morning to all of you joined in with us. Batsman.com right round the globe. Avishka Fernando, Sedate 21. Harshajit Virendra, he can hit the ball, but under instructions to put on a good partnership. Good morning, Oshada. Yes, good morning, Harada. That was sensible batting from Avishka Fernando that we saw last time as well, getting that good start, responsible start. Oh, that's dropped.
Avishka Fernando. A first ball from Shehada de Souza. This is crazy. That was an easy chance there. Disappointing for the bowler. This time much better from Avishka Fernando. He's not even bothered to run for that. He's gone all the way for a boundary. I mean, don't know what Jagat Rajapaksa will think. Giving this man a life. That's what happens. Definitely. Those are the catches that you should stick on to. Highest run scorer in the tournament, purple cap holder. 86 was his best. 2 half centuries, 2 man of the match awards for Avishka so far. That's once again down the ground. No chance for the fielder, but it won't reach all the way to a boundary. But now Avishka is showing some intent to go for those big shots, get some runs on the board. He had a lifeline. The first ball of this over. Yeah, not right to the pitch of the ball. He took it on the up. It is a powerful striker of the ball anyway. Harshjit Virendra held 4 catches in 1 match. That's the best. 4 wickets for Chaturanga de Silva. Also the best in a bowling analysis. But Melbourne Western Warriors skipper Thisara Perera is the highest wicket taker. There we go, most sixes. Avishka Fernando at the top. No surprise there. The highest run scorer. Hitting 12 sixes in 4 innings. Well, if he bats, he can probably double that. Definitely. The chances are there for Avishka Fernando. Yeah, I think Thisara Perera would have thought, I should say major Thisara Perera. This is a major match here. This is Samita Vanigasekara. 7 hits. He's not a very powerful man as you would think. Thisara Perera and Dhanush Chanaka Oh boy, below this him. is wonderful batting from Avishka Fernando. He's listening to us, Oshada. Definitely. Now he's accelerating his run scoring. Look at that. Such power for this young man. Just That's more like a practice shot for me, I'll tell you that. 6 overs gone, power play over. 49 without loss after being sent into bat. Two umpires, of course, Gamini Disanayak and Sanjeeva Fernando. That's him on the screen. Sudarshika Bandara is the reserve umpire. Mahesh Chansekara is our match referee. Wonderful striker of the ball during his heyday. Played for St. Sebastian's and joined Thurston just 1 year. He completed 1,000 runs. Blazing bat. After the late Dinesh Rajaratnam, Mahesh Jayasekara livened up that Isipatana Thurston big match and the season for the Reed Avenue School. Played for Morotua Sports Club, his hometown. Professional banker with had National Bank for over 25 years. Suminder Lakshan is the new bowler. Good leg spinner. 2 for 18. That was a match-winning performance from him. Yeah, very versatile player, Suminder Lakshan. Good with the bat as well.
can hit the long ball. And very handy with the ball as well. Fast through the air, giving no chance to the batsman, and that is good to see from a leg spinner. Now all eyes on Avishka Fernando, a big hitter, gave a chance, dropped it. Yeah, he's preparing himself for the long haul. That's a good sign. Definitely a good responsibility from Avishka Fernando here in this Melbourne Western Warriors. He's the one who innings so dropped the far. catch. When you consider that and Ratnaraja Tenuradan, who took a brilliant catch which has gone viral. Definitely. Very much attention in the international. I saw international cricketers like Jason Gillespie and Brad Hodge in the social media just acknowledging that wonderful catch from... What do you mean? They have only seen it in Australia. What about England? What about India? I think the... And one of the former captains of Netherlands as well acknowledged that wonderful catch from Ratnaraja Tenuradan. Oh, that's much better from Avishka. Through the gap. Yet another boundary for the opener for Melbourne Western Warriors. He's enjoying out there in the middle. Yeah, his sheer artistry when he bats comfortably, inside out, got to the pitch of the ball, moved more towards leg stump to make room for himself. That's good cricket. Oh, beauty. On that scoreboard, Nirochan Jasing and Amit Tilakaratna. And there's Ruvini Peshala and Harsha Gunasena doing the scoring for batsmen. The experienced Taraka Sandharuwan for the general media. 3 scorers. Last ball of this over coming up. The first over from Suminder Lakshan. Just 7 runs off it so far. That'll be just a single to end the over. A very good over from Suminder Lakshan to start off. 8 runs coming off from it, and 7 overs completed. Melbourne Western Warriors 49 for the loss of no wicket. So Avishka Fernando has been involved in the highest partnership, 105 runs for the second wicket, and before that he was involved in a 70 partnership for the third wicket. So he's been involved in good team building at the top of the order. He's en route to another half-century stand as well. 49 runs between him and Harshit Virendra. Dinesh Chandimal, Major Dinesh Chandimal I should say, realizes the chance is lost for the job catch. So there we go, the 50-run stand for the opening wicket. Once again for Melbourne Western Warriors, they've been consistent in that top order. And Avishka Fernando and Harshit Virendra will now try to accelerate this scoring rate. 7 overs to get to their half-century stand. Yeah, when the two sides met for the first time on the second day, 6-wicket win for Melbourne Southern Warriors. Now that's up in there. Is it going to be a chance? No, just dropping right in front of Wanindu Hasaranga. Harshit Virendra. Now he's been in that... Yeah, in that particular game, Ravindra Tilakaratna picked up 3 wickets. Today he's not playing. As Avishka Fernando just trying to get it away from the short fine leg fielder that time.
Couldn't quite get it right. Malcolm Madhushankar is the man in the Western Warriors team in place of Ravindu Tilakaratne. Two new faces, Malinda Abhishek, who opened bowling, and Tushan Soisa for Demo Southern Warriors in place of Bishan Mendes, and the experienced Janit De Silva, who's been left out. This is really good from Harshijit Virendra. Now, we talked about Avishka Fernando all the time, 40 runs of just 30 deliveries, but Harshijit Virendra has also been consistent up front alongside Avishka Fernando and playing that second fiddle for Avishka Fernando. Now, as you can see, 10 of just 16 deliveries, rotating the strike, putting Avishka Fernando back onto the strike. Now, that is exactly what you need when it comes to building up a partnership. Good understanding between the two batsmen, good communication. It's much better there, but Wanindu Hasaranga will cut off for just a single. Now that will be the end of the over as well. 8 overs completed. It's 4 runs coming off from that over from Shehad De Souza. Now it's 8 overs completed, 53 without a loss. Melbourne Western Warriors reaching to their half-century stand for this opening wicket in just 8 overs, 1-6 and 5 fours in the innings so far. This sprawling facility was the vision of retired Major General Vidanage, Bimal Vidanage. He was. And, the ground manager now is Captain Susanta Madivaka. The curator, Sergeant Sudesh Vijayaratna, and the 15 strong crew doing well. Wanindu Hasaranga has been a star performer with bat ball for his team. Now that's up in there, but it's gone all the way for yet another 6. Now Avishka Fernando will move on to 46 with that superb strike down the ground. And Wanindu Hasaranga for the first time has been taken on for cleaners for this match. This will be a very interesting battle. Already 2 sixes for the right hander. Avishka Fernando just relying on his timing and not trying to overhit it. Been very good with his timing and placement of the ball as well. The production crew of Batsman.com stayed here while we went off yesterday's break. 5 hours of rain, but the ground looks perfect. Oh. Poor cricket, this from Virendra. He's trying to be unconventional and he's not getting away with it. On more than one occasion, dot balls is not his forte. Let's see where the ball strike there. Just around that neck area. But now he should focus on getting that single. Plenty of singles on offer, especially on the onside. And that is what Avishka Fernando has done so far, getting those boundaries and rotating their strike. 9 overs completed, and Melbourne Western Warriors now 61 without losing a wicket.
9 overs completed, and it's 6-1 without losing a wicket. And a bowling change from Dinesh Chandimal. He opted to go with Wanidu Hasaranga early on to get that badly needed wicket, but he was dropped. That was of Lakshan. And there we go, Madhushan Bothottage. Been a consistent performer with the ball. 2 wickets for 32, his best figures, 3 wickets, but being very economical as well. But he's up against Avishka Fernando, who's striking in excess of 47 runs on the board for Avishka Fernando now. He's aiming for yet another half century. Gone for 12 in his previous match. But now came back strongly to score 47 runs. The run rate is at the moment 6.65 runs per over, which is ideal at this early stage, but they would fancy their chances because now almost half of the overs completed. 10 wickets in hand, can go for some big shots, especially in terms of from the side of Harshijit Virendra, who's struggling at the moment. 12 of just 21 deliveries. Yeah, Virendra scored 24 in the last outing. That's what he should be doing. Palming the strike over to Avishka Fernando, or look for the ones or twos. Good supporting role is what he should be doing. That's down the ground once again. Avishka Fernando will collect yet another 6. And yet another half century for this opening batsman from Melbourne Western Warriors. Look at that. This is some wonderful batting from this young man, Avishka Fernando. We've seen him getting those runs all throughout these last few months in the international team, and now for Melbourne Western Warriors as well. Avishka Fernando. What a batsman he's turning out to be. Third 6, third half century. Now that's much better from Avishka there. Will take 2 runs quite comfortably. He's read the field really well. That has been the difference between him and Harshijit Virendra. He knew exactly where the fielders were positioned and got those singles here and there, converted those singles to 2s, and got those boundaries as well when they were needed. That's down the ground once again, and straight into the hands of the fielder down in the deep, and Tushan is safe as a house, but wonderful contribution up in the order from Avishka Fernando. A half century, 56 runs in just 37 deliveries. Now this is what happened. Yeah, the shot was on, he sliced it, but if he just survived that delivery, it would have been the break. He could have restarted, but that's cricket. He done his part. There's a wonderful contribution with the bat for Melbourne Western Warriors, Avishka Fernando. And he's gone for 56 runs of just 38 deliveries. Bothottage finding that breakthrough. The Sri Lanka Army Ordnance Corps was inaugurated in 1949, and this sprawling cricket facility spread over 60 acres of land situated in Dobagoda, Horana. The ground was opened in November 2018, a brainchild of Major General retired Bimal Vidanage. The facility is complete with superb
playing facilities, cafeteria, scoreboard, rugby grounds, etc. And it is the infrastructure that is different. The upgradation is for international cricket to be played here. The drainage system is very good. The media facility will be constructed in the near future, and this is some area where the Sri Lanka Army will be very happy to work tirelessly and make it a reality. Beautiful site, superb location. A lot of hard work has been gone on to the planning itself. Yes, with that, there's been a change in commentary. It's Sena Nandavira and Sunith Ranavira with the Sinhala commentary. හොඳයි. හොඳයි බොහොම ස්තුතියි හරිත පෙරේරා සමගින් ඕෂන්ද බණ්ඩාර. මෙවන විට ලකුණු 71යි යුද හමුදා 71 වෙනි සැමරුම සමගින් අද සුවිශේෂී දිනයක්. අද නිල උත්සව කිසිවක් පැවැත්වෙන්නේ නැති වුණත් යුද හමුදාට විශේෂ දවසක්. එකම විශේෂ පුද්ගලයෙක් මා සමග එකතු වෙනවා. මේ සමිත වනිගසේකර නව පිටිකරුවා. ඒ දාර්ශනීය ලොෆ්ටර් ඩොෆ්ටරයි පහර නතර වන්නේ 4 සීමාන්නේ පිට ලකුණු 4යි. හොඳයි. විශේෂයෙන්ම ශ්‍රී ලංකා යුද හමුදාවේ 71 වෙනි සැමරුම සමගින් මා සමගින් විස්තර විචාරය එකතු වෙනවා. ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරමින් යුද හමුදා ක්‍රිකට් පමණක් නෙවෙයි ශ්‍රී ලංකා ක්‍රිකට් වල තමිල සේවාවක් කරපු ඉදිරියටත් කරන්න බලාපොරොත්තු වෙන අපේ මිත්‍රයා බ්‍රිගේඩියර් ශිරණ අබේසේකර අයිබෝන්. අයිබෝන් සේන. ඔව් third man දෙසින් බ්‍රිගේඩියර් විශේෂයෙන්ම මේ අපි මුලින්ම 71 වෙනි සමරුව යුද හමුදා පටන් ගත්තේ දිනේ හරියට වකවානු මතකද? වර්ෂ 1949 ඔක්තෝබර් මාස 10 වෙනිදා තමයි යුද හමුදාව ආරම්භ කළා තියෙන්නේ. අදට වසර 71ක් සපිරෙනවා. එදා මෙදා තුර අපේ සුවිශේෂී හැකියාවන් දැක්ක ඇහුවා. ඉතින් රටේ ඒකීය භාවය ආරක්ෂා කරගන්නට එකම ජාතික සමගිය ජාතික ආරක්ෂාව සියල්ල වෙනුවෙන්ම කැප වුණා. ඉතින් ක්‍රීඩා වෙනුවට සෑහෙන කැප වෙනවා. මොකද්ද මේ කොහොමද මේ සමබරතාවයෙන් ගෙනියන්නේ? ඔව් මම දන්නේ සමස්ත අපි ක්‍රීඩාව ගත්තොත් ක්‍රීඩා 42ක් අතරින් යුද හමුදාව ඉතාමත් ප්‍රමුඛ ස්ථානයක් ගන්නවා ජාතික ක්‍රීඩාවන් වලදී. ජාතික කණ්ඩායම නියෝජන ක්‍රීඩකයන් බොහෝම දෙනෙක් ක්‍රිකට් ක්‍රීඩාව පමණක් නෙමෙයි අපි ගත්තොත් මල්ල ක්‍රීඩාව ඉතාම ප්‍රධානතම, වොලිබෝල් ක්‍රීඩාව, ජූඩෝ, කරාටි මේ ආදී සෑම ක්‍රීඩාවක්ම එකටම මැරතන් වල සෑහෙන මැරතන් මල්ල ක්‍රීඩා මැරතන් වලත් ඉන්නවනේ. ඔව් මල්ල ක්‍රීඩාවලත් ඒ හා සම්බන්ධව මම දන්නේ යුද හමුදාව තමයි මල්ල ක්‍රීඩාවේ ප්‍රමුඛයා. ඒකම සයිකල් සූරයෝ ඉන්නවා. සයිකල් ශූරයෝ අනෙකුත් ක්‍රීඩාත ඉසව් 42ක් තරඟ 42ක් යුද හමුදාව තුල ක්‍රියාත්මක වෙනවා. තා විශිෂ්ටයි. අපි ආඩම්බරයි. ඔව් ඒ අතරින් මම හිතන්නේ ක්‍රීඩකයන් ජාතික කණ්ඩායම් නියෝජනය කරන ක්‍රීඩකයන් 400කට අධික සංඛ්‍යාවක් යුද හමුදාව සතුව සිටිනවා. දැන් ඊයේ දිනේදී අපි දැක්ක මේජර් වරුන් දෙදෙනෙක් පත් කරගත්තා. ඔව්. මොකද හමුදාවට ගත්තේ උන් දෙන්නා. ඔව් මම හිතන්නේ ඒක අපි අතනම මේගොල්ලන් අපි පසුගිය අවුරුද්දේ තමයි සහභාගී කරගත්තේ යුද හමුදාවට සම්බන්ධ කරගත්තේ. මේගොල්ලන්ගේ නියමිත සියලුම ක්‍රියාපටිපාටීන් පුහුණු වීම සහ සියලුම දේවල් මම හිතන්නේ මේවා සිද්ධ වෙවි යනවා රැක ගන්නවා. බන්දු අතහැරියද? අතහැරියා. හොඳයි අපි ඒ ගැන කතා කරමු. මේ වනිගසේකර දව ගන්න තිබු අවස්ථාව කියලා යනවා. පන්දුවර 11ක් නෙමෙයි ලකුණු 76 කඩලු 1යි. උඩ පන්දුව අතහැරිය අවසන් පන්දුවේදී
හැබැයි රැකකට හැකිව තිබූ උඩ පන්දුවක් ශිරාන් මට මම හිතන්නේ ඒක ඉතාමත් පාසුවෙන්ම රැක ගන්න තිබුණා. ඌගේ වම් අස ප්‍රදේශයට තමයි ගියේ. ඌ රැකගෙන අවසන් මොහොතේ තමයි ඒක ගිලේ ගියේ. වැඩ දාන්න කියලා බිම දාගත්තා. කවුද? ඔව් දෙල්ස්කෝප් පහරකට උත්සාහ දරන අවතරවාරයේදී පන්දුව පිත්තේ වැදුනාද නෑ. ඔව් පිත්තේ වැදී දෙවස් තිබෙනවා. බිම දිගේ පන්දුව ආයේ පිත්තේ ඇතුල් කළේ රේ වැඩි. ඉතින් හානියක් නෑ. ලකුණු 4ක් එකතු වෙනවා. ඒ ලකුණු 4 කණ්ඩායමේ 79 මෙන්න ඒ දෙල්ස්කෝප් පහර. අපි යුද හමුදාවේ ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරමින් සිටියේ. ඔව් මතන යුද හමුදාවේ ක්‍රිකට් අපි වර්ෂ 1951 තමයි යුද හමුදාව ආරම්භයත් සමගම 1951 තමයි ආරම්භ කළා තියෙන්නේ. එයා මත්තෙන් මතනේ අපි ගත්තොත් මේ දවස්වල සිලෝන් ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරපු බොහොමත් ක්‍රීඩකයන් පිරිනත් වෙනවා. ඒ අතරින් මම හිතන්නේ වෛද්‍ය අපි කියනවා බ්‍රිගේඩියර් එච්.ආයි.කේ ෆර්නෑන්ඩෝ දක්ෂ කරුණු රගන්නෙක් මම දන්නේ ශ්‍රී ලංකාවේ හිටපු දක්ෂ කරුණු රගන්නෙක්. ඒ ඉතිහාසයේ පුරා වෙද්දී සනිටුහන් වෙනවා 1963 ප්‍රථම වරට ඩේල් නිවුස් කුසලානය යුද හමුදාව විසින් දිනාගෙන තිබු තිනවා. ඊට පසු තමයි යුද හමුදාව මේ අනෙකුත් සරා කුසලාන දක්වා පැමිණලා තියෙන්නේ. ඊට පස්සේ 2020 ප්‍රමුඛ පෙළ කුසලාන දින ශූරතාව දිනගත්ත මට මතක විදියට. ඔව් 2016 වර්ෂයේ තමයි අපි 2020 කුසලාන දිනාගත්තේ. 2000 අපි මම ඉතිහාසය ගැන කතා කරනවා නම් මම හිතන්නේ ගොඩක් සේවය කෙරුවා. අපි ගත්තොත් මේජර් ජෙනරල් බණ්ඩාර තිලක යුද හමුදා ක්‍රිකට් කමිටුවේ සභාපතිවරයෙක් පසුගිය හිටපු මේජර් ජෙනරල් वी.ආර්. සිල්වා විශ්‍රාමික නිලධාරීන් ඔක්කොම ජ්‍යෙෂ්ඨ නිලධාරීන් මෙතුමන්ලා කාලේදී අත්තම ක්‍රිකට් ක්‍රීඩාව ඉතාමත් දියුණුවටපත් වුණා. 2004 වර්ෂයේ තමයි යුද හමුදාව සරා කුසලානය ප්‍රථමලාට දිනාගත්තේ 2004 වර්ෂයේදී. එතන බ්‍රිගේඩියර් අපි මේ කතා කරා ඒ ගැන හරි පිළිතුර ආවේ නැහැ වෙන කතාවකට ගියා අපි යුද හමුදා ස්වේච්ඡා බල සේනාවේ අධිකාරීලාත් මේජර් නිලයට පත් කිරීමේ උත්සවයක් තිබ්බා ඊයේ යුද හමුදා මූලස්ථානයේ අපේ ප්‍රධානතම යුද හමුදාවේ යුද හමුදාපතිතුමන්ගේ අතින් ඒ තමයි සවෙන්ද සිල්ලා මහතාගේ අතින්. ඔව් මේගොල්ලන්ව මේ කියන්නේ සියලු එකලගේ පුහුණු වීම සහ අනෙකුත් කටයුතු අවසන් කරලා ගැසට් නිවේදනය නිකුත් කරලා ඒ පස්සේ තමයි ඊයේ නිල වශයෙන් උන්ට නිල රාංජන යුද හමුදාපතිතුමා විසින් පැලඳුවා. ඒක සුවිශේෂ අවස්ථාවක් නිලධාරියෙකුගේ තමුන්ගේ අධිකාරිය ලබන අවස්ථාව. ඒ අවස්ථාවට අපේ යුද හමුදා ක්‍රිකට් කමිටු සභාපති රෙජිමෙන්තු ශ්‍රී ලංකා යුදෝපකරණ බලකායේ අධිපති ඇතුළු නිලධාරීන් සහභාගී වුණා. ඔව් මම හිතන්නේ මේක යුද හමුදාපතින් මේ නිලලාංජනය ලබන්න පුළුවන් එකක් යමෙකුගේ මේ ගෙදර අන්නල්ලා අරින් දෙදෙනා මේ ගෙදර නිකන් දෙල්ලෙන් අරින් දෙදෙනා ශරමි පෙරේරා සමග නිශිකාගේ භාර්යාවන් දෙදෙනා එලෙම පන්දු එල්ලවන්නේ එවර ලකුණු 6ක් සඳහන් වෙනවා. ඒ සමගම 12 වෙනි පන්දු අරිනමයි ලකුණු 87යි කඩුළු 1යි මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම. මෙන්න ලකුණු ලබාගත් ආකාරය අවිෂ්ක එකම දෙවිගේ පිටිකරුවා 538යි ලකුණු 56ක්. ඒක විරේන්ද්‍ර 23ක් වණිකසේකර ලකුණු 6ක් නොදෙවි ක්‍රීඩා කරන්නේ. පන්දු අර 12යි ලකුණු 87යි කඩලු 1යි අතිරේක ලකුණු 2ක් සමගින්. දැන් මේ පන්දු යෑමට සූදානම් දඟ පන්දු යවන්න. ඉහළින්මයි පන්දුව රැක ගැනීමට ආසන්නයි කෙසේ වෙතත් ලොන් ඕන් කලාපේ උඩ පන්දුව රැක ගන්නවා සමගම දෙවන කඩුල්ල හැටියට විරේන්ද්‍රගේ ඉනිමනිම වෙනවා ලකුණු 23ක් ලබා සිටි දැන් ආරම්භක පිටිකරුවන් දෙදෙනාම දවා ගන්නට සමත් වෙනවා 13 වෙනි පන්දු වාරයේ ආරම්භයේදී මතන සුමින්ද ලක්ෂාන් පන්දු යවන්න ලක්ෂාන් ඔව් අපි මම හිතනවා අපිට හම්බුනෙච්ච හොඳ සුවිශේෂ පන්දු යවන්නෙක්
මේ ලක්ෂණ මේ ප්‍රදේශයේම පාසලක බිල්ල පාසලක තාම යුද හමුදාව නියෝජනය කරුවේ නැහැ. මම හිතන ඉදිරි එළඹෙන තරඟවාරයේදී ඔහු අනිවාර්යයෙන්ම යුද හමුදාව නියෝජනය කරයි. ආශිෂ් වීරේන්ද්‍ර දෙවි යනවා ලකුණු 23යි පන්දු 31යි. එකම බ්‍රිගේඩිය අපි විශේෂයෙන්ම ඔබගෙන් දැනගන්නට කැමතියි. දැන් ඔබ කිව්වා මේ සියලුම පුහුණුවීම් ඒකම අනිකුත් අභ්‍යාස ඔක්කොම ඉවර කළා තමයි මේ නිලය බාර දුන්නේ තිසර පෙරටත් දිනේ චන්දිමාල්ටත්. දැන් මේ මොනවද පුහුණුවීම් අතර තියෙන්නේ මම වෙඩි දෙන්න පුළුවන්ද? ඔව්. සාමාන්‍යයෙන් යුද හමුදා නිලධාරියෙක්ට මේ තිසර පෙරේරා නායකයා මේජර් තිසර ඔව් සාමාන්‍ය නිලධාරියෙකුට ලබා දෙන පුහුණුවීම් හා සම්බන්ධව කෙටි කාලින පුහුණුවක් ඔවුන්ට ලබා දුන්නා. මේකෙදි සරඹ වෙඩි තැබීම් අනෙකුත් ප්‍රායෝගික සහ ක්‍රියාකාරක දේවල් තියෙන සම්බන්ධව ඔවුන්ට පුහුණුව ලබා දුන්නා. ඉතාමත් වැදගත්. අපි බලාපොරොත්තු වෙන්නේ අපි ප්‍රාර්ථනා කරනවා ශ්‍රී ලංකාව දිගින් දිගටම සාම්‍ය රජන රාජ්‍යයක් හැටියට පවතී. අපි දන්නා විශේෂයෙන්ම වත්මන් ජනාධිපතිතුමන් සේනාධි නායක ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජයේ ජනරජයේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ගේ ප්‍රාර්ථනාවත් එයයි. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන්ගේ ප්‍රාර්ථනාවත් එයයි. අවුරුදු 30ක යුද්ධයක් නිමා කළා. ඉතින් අපි දිගටම බලාපොරොත්තු වෙනවා ඒ ආරක්ෂාව ඒ ආකාරයෙන්ම සියලුම ජාතීන් අපි දන්නවා සිංහල දමිළ මුස්ලිම් බර්ගර් සියලුම ජාතීන් එකම මාවකගේ දරුවන් මෙන් චිරාත් කාලයක් ජීවත් වෙන්නට හැකියාව තිබෙන රටක්. ඉතින් අපේ රට අපි විනාශ කරගන්න නැතුව සමගිව සමාදානයෙන් ගත කිරීම තමයි වැදගත් වන්නේ. මම හිතනවා අයමත් යුද්ධ කරන්නට හමුදාවට ලැබෙන එක නැහැ. ක්‍රීඩා සහ අනිත් දේවල් තමයි කරන්න වෙන්නේ. ඉදිකිරීම සංවර්ධන කටයුතු ඒවා ඉතාමත් වැදගත්. ඔව්. යුද හමුදාව දැනටමත් ඒකට සූදානම් වෙලා ඉන්නේ ඕනම අවස්ථාවක් සඳහා. අපි දන්නවා ආරක්ෂක ලේකම්වරයා හැටියට කටයුතු කරද්දී අපේ අතිගරු ජනාධිපතිතුමන් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් ඒ කාලේ මෙන්න කොළඹ ඉතාමත් ලක්ෂණ කරා. මෙන්න දැනට අහස් තලය දිස්සන ආකාරය දොඹගොඩ ක්‍රීඩා පිටියේ ඉහළ වලාකුළු තරමක් දක්න ලැබුණත් ආසන්න වර්ෂාවක් නැහැ. මෙවර ලොෆ්ටඩ් ඕෆ් ට්‍රයි පහර ලකුණු 6යි ලොං ඕෆ් කලාපය ඔස්සේ ඒ වනික සේකරටයි ලකුණු 6 දැන් 95ක් දක්වා මුල් ලකුණු සංඛ්‍යාව 13 වෙනි පන්දු වාරයේදී. දැන් මේ අපි දන්නවා කොළඹ ලස්සන කරා මේ ඇවිදීමේ අර මොකද ඇවිදීමේ ශාරීරික අභ්‍යාස සඳහා මම්මාවත් හැදුවා. ඒකම වැව් ජලාශ නවීකරණය කරා. කොළඹ පවණක් නෙමෙයි මම හිතනවා ජනාධිපතිතුමාගේ සංකල්ප වෙලා තියෙන මුළු ලංකාවම ලස්සන කරන්න. ඒ තමත් වැදගත්. ඔව්. පෙර පහරේ කාබන් කොපියක් ඒ වගේමයි එතනින්මයි ලොං ඔෆ් ක්‍රීඩකයා පන්දු යන දෙස බලා සිටියා. පිටම එල්ල කරන ලද දෙවන 6 පහර වනිකසේකරගෙන්. මම හිතනවා වනිකසේකරත් අපි දැකපු දක්ෂ ක්‍රීඩකයෙක් නැගියන ක්‍රීඩකයෙක් හැටියට නම් කරන්න පුළුවන්. ඒකම වත්මන් ආරක්ෂක ලේකම්තුමන් කමල් ගුණරත්න මේජර් ජෙනරල් කමල් ගුණරත්න මහත්මයාත් යුද හමුදාවේ ඉතා ඉහළ සේවයක් කරලා රට ජය වෙනුවෙන් අනගා වටිනා සේවයක් කළා. දැන් ඒක රාජකාරී කරන ලේකම්වරයා හැටියට. ඔව්. මම දන්නේ ඒක එකම ගජබා රෙජිමේන්තුවේ අතිගරු ජනාධිපතිතුමාත් ආරක්ෂක ලේකම්තුමාත් යුද හමුදාපතිතුමාත් එකම රෙජිමේන්තුවක එකම විශේෂ ලක්ෂණයි. ඒ විශේෂයි. 1513ක් නෙමෙයි ලකුණු 101යි කල්ලු 2යි. සාලිපුර කවුන්ට් එකේ කොට ඊළඟට අහනවා. මේ පන්දුවේ මේ දත්තයන් අභිෂෙක් කඩුළු නෑ ලක්මාල් සුරංග ලක්මාල් ලකුණු 15ක් පන්දුවර 2යි වනිදු අසරංග කඩුළු නෑ ලකුණු 16යි පන්දුවර 3යි සොයිසා පන්දුවර 2යි ලකුණු 16යි ලක්ෂාන් එක කඩුල්ලක් බොත්තටගේ එක කඩුල්ලක් බැගින් දවාගෙන තිබෙනවා ලකුණු 102යි කඩුළු 2යි පන්දුවර 13ක් නිමා වන විට අතිරේක ලකුණු 2ක් සමගින්
දැන් මේ ගජබා රෙජිමෙන්තුව ගැන අපි කතා කරද්දී අපි දන්නවා ඉක්මන් ලකුණක් කඩුල්ලට එල්ල කරත් වදින්නේ නැහැ. දිනේෂ් චන්දිමාල් එතරම් සෑයීමට පත් වෙන්නේ නැහැ පන්දු ආපසු බාර දුන්න ආකාරය පිළිබඳව. ඔව්. ඒ පන්දු ආපසු බාර දුන් ක්‍රීඩකයා ගැන මොකද එතරම් කඩුලගෙන අතට පන්දු එවන්නට බෑ නැත්නම් කෙලින්ම කඩුලට එල්ල කරන්න ඕන දවා ගන්න තිබෙන අවස්ථාව අමාරු විච අවස්ථාවක්. ඔව්. මම තනේ එල්ල කෙරුවේ නැහැ. ඔව් මේ දිනේ චන්දිමාල් සෑයමට වෙන්නේ පත් වෙන්නේ නැහැ ආපසු බාර දෙන්න පිළිබඳව. දැන් මේ ගජබා රෙජිමෙන්තුව ගැන බොහෝ ආඩම්බරයෙන් ඔබ කතා කරා. දැන් යුද හමුදාවේ මත්තගොඩ පනාගොඩ ඒකම මේ දොඩම් මේ දොඹගොඩ ඒකම පනාගොඩ ක්‍රීඩාපිටි දෙකක් තිබෙනවා. ඒකම යුද හමුදා ක්‍රීඩාපිටිය ගාලු මෝදර ඒ කාලේ තිබුණේ ලංකාවේ පළවෙනි ක්‍රිකට් තරගයේ පවත්වන ක්‍රීඩාපිටිය. සාන්ත තෝමස් රාජකීය පළවෙනි තරගයේ පවත්වපු ක්‍රීඩාපිටිය. දැන් අලුත්ම ක්‍රීඩාපිටිය සාලියපුර අනුරාධපුර ගජබා රෙජිමෙන්තුවේ ඉදිවෙමින් පවතිනවා. ඒක ගැන කතා කරමු. මේ වෙද්දී ඉදිකර හමාරයි තනතිරු 5කින් යුක්ත A9 මාර්ගයේ ආසන්නයේ පිහිටා තියෙන මෙම ක්‍රීඩාංගණය අනුරාධපුරට බොහොම කිට්ටුයි නේද? බොහොම කිට්ටුයි. එනේ බොහොම කිට්ටුයි. මතන අනුරාධපුරයේ ඉතාමත් ඔබ දන්නවා මේ තියෙන වියලි කාලගුණික තත්ත්වය මත වර්ෂය පුරා ක්‍රිකට් ක්‍රීඩා කරන්න පුළුවන්. මතන වර්ෂයේ දෙසැම්බර් නොවැම්බර් මාස පමණයි වර්ෂාව තියෙන්නේ. ඒ රෙන්ඩ ක්‍රීඩා පිටිය නඩත්තු කරුවොත් එහෙම වර්ෂය පුරා ක්‍රීඩා දැන් මේ වෙන පිටත් මම පසුගිය සතියේත් ගිහිල්ලා ආවා. ඉතින් ඒ ක්‍රීඩාවට උචිත කාලගුණයක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මතන මෙම ක්‍රීඩා පිටිය මේ මාස 14 වන දින එලෙමයි පන්දුව ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර මිඩ් විකට් දෙසින් ලකුණු 6ක් ඒ සමගම 112ක් දක්වා මුල්ලකන සංගය වෙලා යනවා. වන්නිකසේකර අවිෂ්ක ෆර්නෑන්ඩෝ නතර කරපු ස්ථානයේ සිට ක්‍රියාත්මක වෙනවා. තිසර පෙරේරා තමත් පන්දු දෙකකට පමණයි මුහුණ දුන්නේ. එත සුවිශේෂී 71 සිට උන් 112 දක්වා මේ දක්වා ලකුණු 50ක සම්බන්ධතාවයක් රඳවාගෙන තිබෙනවා. ඒ අනු ලකුණු 50ට ආසන්නයි. කොහොම වෙතත් එයිනුත් පන්දු දෙකකට පමණයි තිසර පෙරේරා තමත් මුහුණ දී තිබෙන්නේ. සොයිසගෙන් පන්දුවක්. ඔව්. පන්දුව කඩුවලට. ඔව් ඔබ දැන් කතා කරේ ඔව් මේ මම කතා කරපු සාලිපුරද අපි මේ මාස 14 වෙනි දින මේක උත්සවයෙන් විවෘත කරනවා එම ක්‍රීඩා පිටිය. ඊට පස්සේ මෙම තරගාවලියේ අවසන් මහා තරගය සහ අන්තර් රෙජිමෙන්තු ත්‍යාග ප්‍රදාන උත්සවය ලබන සෙන්සුරාදා එනම් 17 වෙනිදා සාලිපුර පවත්වන්නේ. සාලිපුරදී පැවැත්වෙනවා. ඊට හමුදා ප්‍රතිතුමාගේ ප්‍රධානත්වයෙන් තමයි එම තරගාවලිය පැවැත්වෙන්නේ. ඒ සඳහා සියලු කටයුතු සූදානම් කරලා තියෙන්නේ. මේ දවස්වලදී ඇත්තටම තනතිරු සියලු 14 වෙනි පන්දුවර නිමයි ලකුණු 112 කල්ලු 2යි. අපසු කතා වුණ ඊළඟ පන්දුවරේදී. සම්මතාවය මේ වන විට ලකුණු 26ක් මේ තුන්වන කඩුල්ලේ මේ වැගන් වීලය 6 පාරවල් 7ක් 4 පාරවල් 7ක් රතුවීරි 6 පාරවල් ලොන් ඔන් සහ ලොන් ඔෆ් කලාප අතරින් තමයි මේ 6 පාරවල් එල්ල කරලා තිබෙන්නේ. ඒකම විකට්ටෝ පිටුපස 4 පාරවල් 2ක් 113යි කඩුළු 2යි. වනිදුගෙන් පන්දුවක් ඒකම ලකුණයි දෙවන ලකුණත් වේගෙන් ලබා ගන්නවා. පන්දුව ආපසු හරියාකාරව බාර දුන්නේ නැහැ. මෙවරත් දිනේෂ් චන්දිමාල් සෑහීමට පත් වෙන එකක් නැහැ. දැන් අතරම මේ ශාලීපුර ජාත්‍යන්තර ක්‍රීඩාපිටිය ගැන පොඩක් අපි කතා කරොත් තනතිල කීයක් තියෙනවද? අක්කර ප්‍රමාණය කොච්චරද? සාමාන්‍යයෙන් මේ ක්‍රීඩාගාර ගැන කොහොමද කතා කරොත්? ශාලීපුර ගජබා රෙජිමෙන්තු ක්‍රීඩාංගණය ඉතාම පිහිටලා තියෙන ගජබා රෙජිමෙන්තුවේ ඇතුළත ඒක ඉතාමත් විශාල භූමි ප්‍රමාණ වපසරකෙන් තමයි පිහිටලා තියෙන්නේ. සියලු පහසුකම් සහිත එම ක්‍රීඩාංගණය අවට පීනුම් තටාකයක් ඒ වගේම කාය වර්ධනාගාරයක් ඔබ කියන ආකාර ක්‍රීඩා සංකීර්ණයක්. ඔව් සංකීර්ණයක්. ඒ සියලුම පහසුකම් එම වටපිටාවේ පිහිටලා තියෙනවා. දැනටත් අපි ඉදිරියේදී ඒක ගෘහ ක්‍රීඩාගාරයක් ඉදිකිරීමට නියමිතයි. ගෘහස්ත ක්‍රීඩාගාරයක්. ගෘහස්ත ක්‍රීඩාගාරයක්. ඒ වගේම ක්‍රීඩකයන් සඳහා අනිකුත් පහසුකම් ඉදිරියේදී පැමිණීමට නියමිතයි. ඒ කියන්නේ නිවාසික පහසුකම් සහිතව පුහුණුවීම් කරන්නටත් පුළුවන්. පුළුවන්. දැනටත් ඒ පහසුකම් මේගොල්ලන්ගේ ලබා දීලා තියෙනවා ස්ථානයේ.
දැන් මේ දොඹගොඩ ක්‍රීඩාපීඨය ගැන කතා කරද්දිත් ඒ ආකාරයෙන්මයි ඔවුන්ට නිවස්න පහසුකම් තියෙනවා. මේජර් ජනරල් බිමල් විධානකේ තමයි මෙහි නිර්මාතෘ හැටියට අපිට අවිවාදයේ මතක් වෙන්නේ. එවකට යුදහමතුපන්ගේ ආශිර්වාදයේ පරිදි මේ ක්‍රීඩාපීඨය 2018 තමයි නිල වශයෙන් විවෘත වුණේ. එකම 2010 අක්කර 60ක් පවරගෙන තමයි මේ ක්‍රීඩාපීඨය ඉදිකිරුවේ. ඉතින් අක්කර 40ක කුණුදුවවලා සංගීත සම්දාන පවත්වලා අරමුදල් හොයාගත්ත මම හිතනවා සුවිශේෂී කාර්යභාරය. ඔව් මම හිතන්නේ ඒක මේ ජෙනරල් විශ්‍රාමික විමල් විධානකේ තමයි මේක ඇත්තටම කඳු ගැටයක්. ඔබ දැක්කනම් මේකේ ජයරූප පල්ලහැ තියෙනවා ක්‍රීඩාගාරයේ. ඉතා අවුරුදු 8ක් පමණ මේක වෙහෙසු වුණා මේ ක්‍රීඩාගාර මේ තත්වයට ගෙනීමට. අපි පසුගිය අවුරුදු තමයි මේක විවෘත කරනු ලැබුවේ. ඊටමත් අපි මේකේ තනකාවලියක් පැවැත්වුවා. ජාත්‍යන්තර මම හිතනවා මේක ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩාංගණය අනිවාර්යෙන් පන්දුවර 15ක් නිමයි ලකුණු 115යි කඩලු 2යි විස්තර විචාරය වෙනසක් හරිත පෙරා සමගින් ඖෂධ භණ්ඩාර ඉංග්‍රීසි වශයෙන් ඔබ එකතු Melbourne Western Warriors 150 runs on the board, and it's Thisara Perera who's in strike at the moment. Oh, he's gone. He is gone. Samitha Wanigasekara. Thisara Perera trying to get that single, but Samitha Wanigasekara was running to that danger end, and he is gone. He took a late start, I thought. Definitely, that is just suicide mission for Samitha Wanigasekara, and he's gone for 32 runs of just 19 deliveries, 4 sixes up to his name, and now all of a sudden 3 down for 115 runs. Yeah, Lakshan Edrisinghe, product of Anuradhapura, will be happy to play in the final if they qualify. The finals taking place in Saliyapura. Brilliant delivery. Shea de Souza could have had the wicket of Avishka Fernando, drop catch, but that was a perfect delivery. Really good from Shahad Soisa. Bowled well so far for his 3.2 overs. That's a good shot. That is a wonderful shot from Lakshan Edrisinghe. What a way to open your account in this match for Lakshan Edrisinghe. Straight away. Yeah, he failed in the last game, but before that, 2 scores of 25 and then followed it up with a 42. Pretty consistent striker of the ball. Good utility all-rounder. I'll tell you, Saman Jayantha, the Sri Lanka Army cricket coach, will have a problem, and a very fond, happy problem, to select a squad. Definitely, all these young players living up to their expectations in this Army Commanders League 2020. We saw wonderful efforts in the field, with the bat, with the ball as well. So I think the intentions are served, but this time Lakshan Edrisinghe once again trying to go for that big shot, but this time finds a fielder. 4 down for Melbourne Western Warriors. They're losing wickets in regular intervals, which is not ideal in this back end of the innings. Look at that, it was meant to be struck down, but straight into the hands of the fielder. Dinesh Chandimal, very good when it comes to placing those fielders.
And now it's 4 down for Melbourne Western Warriors. Yeah, he judged it well. Those catches can be easily dropped, but he judged it very well. So what is happening is there are dot balls, wickets are falling, and Thisara Pereira is being starved of having the lion's share of the strike. Pathum Kumara keeps wickets. He's a good accumulator of runs. Yeah, now he should capitalize on getting the strike back to Thisara Pereira. Should be the key. Now this is what happened with Pathum Manigasekara. Yeah, Madhushan both of the straight into him. You can easily drop them, but good catch. Yeah, we've seen drop catches, few of them in the tournament. But this is really good comeback from Demo Southern Warriors. And 16 overs completed, it's 120 for the loss of 4 wickets. Melbourne Western Warriors, their journey with the bat so far in these 16 overs have been pretty consistent up to that 10th over. All See the wicket of Avishka Fernando in a tall skyscraper. 15 runs scored. Last ball before the break. Suranga Lakmal. 2 for 15, that's good. Good time to come in and bowl. He'll bowl the last over. So how many balls is Thisara Pereira going to face? Now there's an appeal and he's gone. Suranga Lakmal bringing that breakthrough for Melbourne Western Warriors, I beg your pardon, Demo Southern Warriors with the ball and picking up Pathum Kumar. This is really good. Look at that. Straight and no hesitations whatsoever from the umpire on stand. And Pathum Kumara will now have to return back to the pavilion. A short stay for him out there in the middle. Just 2 deliveries. And he's gone for 1. And now he's 5 down for 120 runs on the board. Okay, the new batsman in is Yaso the Mendis. He's a smaller version of Thisara Pereira, left-hand bat, right arm slow medium bowler. Good striker of the ball, has been amongst the wickets too. Yes, look at that strike rate, 150 runs. So that tells you a story. He can be a big hitter when needed. And he's up against Suranga Lakmal at the moment, who's been in excellent form so far. One of the consistent performers, not only for Demo Southern Warriors, but for almost every team that he played for. Right, Thisara Pereira now. He's the key for Melbourne Western Warriors in this innings. He just faced 3 deliveries so far in the innings. So we'll now have to capitalize on getting him back on strike. Short pitch delivery and a no ball. Called by the umpire, and a free hit coming up. Now, these are really good chances for Melbourne Western Warriors. Suranga Lakmal just asking the question from the umpire. Well,
in the completed 20 overs that they have faced, lowest score for them was 162 in that first game. The match went into a super over, and they lost it to Super Fashion Northern Warriors, start of the tournament. The last game, Northern Warriors skipper Siku G. Prasanna performed a hat-trick. They'll be seen in action later in the day. Good ball from Lakmal to curtail that free delivery. Now this is what Demo Southern Warriors have been really good at, coming back into the game after being lost in that first 10 overs, all thanks to Avishka Fernando and Harshajit Virendra with their partnership of 71 runs. But they've been able to come back, pick up those wickets in regular intervals. As you can see, now 122 for the loss of just 5 wickets already. It's been really good from Demo Southern Warriors, and Dinesh Chandimala as well behind the stumps, leading the team with all his decision-making processes. If Thisara Pereira can face 20 of the next 23 deliveries, the frequency of finding the boundary will be that much better. Yeah, just like that, he can get those boundaries quite easily. Good placement from Thisara Pereira. He knew exactly where the fielder was positioned and was careful enough to play it away. And now this over should be a crucial one for Melbourne Western Warriors. We need to get runs on the board. Thisara Pereira is a man. He'll have to pay responsibility, not like yesterday. His first ball, he went for a big shot, caught in the deep. But so far, has played responsibly innings, just 4 deliveries, and picked up a boundary as well. In the last game, he was out first ball. He was the second wicket in that hat-trick. And in the previous game between the two teams, he remained 17 not out as they won. Yeah, Pathum Kumara, who made 31, should have been able to bat there for a while. It's the latter half of their innings. They have batting to come. That's a good shot there from Yashoda Mendis. And it'll run away for a boundary. Much needed boundaries for Melbourne Western Warriors. A short pitch delivery from Lakmal, and Yashoda Mendis was quickly on to it. Played it through mid-wicket. I told you he's the smaller version of Thisara Pereira. This is why. When he strikes, it stays struck. Otherwise, you can't have a strike rate of 150 after 4 outings. 11 runs coming off from this over. Can Yashoda Mendis pick up another boundary in this over? 131 runs on the board. 19 balls remaining. If they can get at least 30 runs in these 19 deliveries with Thisara Pereira and Yashoda Mendis, that will be much better. Now that's a wide delivery. Got to reball that. Stories for runs to be scored. Ooh. He wanted to go wide of the batsman. Never mind about that. It's turning out to be a good over. 1 no ball, 1 wide. 12 runs so far after picking up a wicket's first delivery. So that'll be the end of the over. 17 overs completed, and it's 132 for the loss of 5 wickets.
We were talking about Mahesh Jayasekaar, match referee, mentioned about Moratua, his ability to sing. Yeah, he was also good. When you get Mahesh Jayasekaar, he will have the guitar, he will play it, but apart from that, he will sing and provide the music of a total one-piece band with his mouth. Now that's up in there. Is it going to be out? No, it's gone all the way for a 6. That is sheer power of Thisara Pereira. Not timed up to the perfection, hitting that bottom part of the bat, but never mind, it's gone all the way for a 6. And I asked him how many runs he was going to make after he was dismissed first ball. Thisara Pereira said 50? He's asking me, 50 is enough? Is that what he's asking? Let's see No, but he has to bat till the end of the innings. And they will be probably looking at something like 175 plus. There's Mahesh Jayasekaar. Yeah, he could sing well. The only other guy who could have his same ability that I knew was Asiri De Silva. Oh, that's gone. That is straight into the hands of Suminda Lakshan. Thisara Pereira once again trying to go big down the ground. Suminda Lakshan very good in the field. He's not going to drop those. It's a big wicket for Madhushan Bothorage. Stayed there and held again. Stayed there and held on to it. Could have done a lot better. Thisara Pereira, he's gone for 13 of 7 deliveries and now it's 6 down for 138 runs. Yeah, we were talking about a match referee. The late Dinesh Rajaratnam was a voracious striker of the ball for Thurston. And Mahesh Jayasekaar simply lit up the school's cricket arena for the Revenue School. Dhammika Prasad scored 2 sixes in his 21 not out in the last outing in a losing cause. On his day, he could win the match with the bat. DP behind his shirt. Now can he get a few more of those in this match? Be very helpful for Melbourne Western Warriors if he can get those good connections. Oh, that's a good shot. That is a wonderful shot from Yashoda Mendis. And Madhushan Bothorage straight away going for that short pitch delivery for Yashoda Mendis. He's very good against this short pitch deliveries, Yash Mendis. So Bothorage will now have to keep that in mind. Very powerful man. That's a good shot. He walked into it, saw the ball drop short, and then he had to adjust. Superb transfer of weight. The talent that we are seeing, the varied talent that we are seeing is amazing. Off the edge, never mind, it's gone all the way for a boundary. Yashoda Mendis is making some really good connections here. Valuable runs for Melbourne Western Warriors. Now already 2 sixes and a boundary. Never mind how they come as long as they're counting. 148 runs on the board. And if Yashoda Mendis can stay until the end of this innings, Melbourne Western Warriors would fancy their chances to go for that 160 plus mark, which could be easily accessible here. That's once again, this time through the gap, no chance for the fielder. Will be just a single. Dhammika Prasad just refusing to go for that second run, as they're not in a position to take any risk. Dhammika Prasad is the more experienced campaigner out there in the middle.
17 runs so far. Yeah, this over. Reasonable over. Definitely this over, and that last over from Suranga Lakmal has been really good from for Melbourne Western Warriors, as they took 10 plus runs in both of these overs. So Dhammika Prasad will take a single. Yashoda Mendis halfway down the track to get to that second run, but Dhammika Prasad is settled down with a single. 18 overs completed. It's 150 runs on the board for Melbourne Western Warriors for the loss of 6 wickets. '71st Sri Lanka Army Day. Nothing that cannot be achieved. Something close to that as their motto. So whatever runs you make, we make too, should be the story. Beautiful scoreboard that. 150 runs on the board. 18 overs, 6 wickets. That's how the story has been so far for Melbourne Western Warriors. We're in the 5th day of this Army Commanders League, giving you live pictures from Dombagoda through the batsman.com live coverage. We was through our official YouTube channel and through our Facebook page as well. And of course through POTV channel number 20. All these live actions, you can enjoy it from home. Obviously that is recommended given the situations in the country. Yeah, this match being played under very strict health guidelines. Sri Lanka Army knows how to do those things. Everybody is responding. It's for our own good. We understand that. Batsman.com, privileged to be involved in this inaugural Army Commanders League 2020 Championship 2020. Abundance of talent on show. Oh, Yashoda Mendis. And it's a no ball. Disappointment for Suranga Lakmal. He's disappointed. That is his second no ball. I don't know whether Mendis heard it and he tried to just clip that over, because if he just tried to play a natural shot, he would have probably made contact. There we go. Yes, a good decision from the umpire there. I think Sanjeeva Fernando was the one. Now Yashoda Mendis will now have a free hit. Good shot. That went in like a flash and it's gone all the way for a boundary. Yashoda Mendis is playing a wonderful hand here. I said abundance of talent. He is one of them. Yeah, Yashoda Mendis, one of the highlights of this tournament so far. Versatile all-rounder for Melbourne Western Warriors. Getting those wickets and hitting those boundaries. That is exactly what you need from... 10 balls. Can they get to 175? Can they? Definitely. With this scoring rate, with Yashoda Mendis still out there in the middle, it is very possible, but this time it's up in the air, but once again no chance for the field and it will run away for yet another boundary. Well, it looks like Yashoda Mendis is having his day out there in the middle, not timed up to the perfection off the edge, but still getting those boundaries. This hand-eye coordination is very important. He had to make the exact contact. I don't think he intended to play it there. Never mind. Now 10 balls, 24 runs for the man on screen.
Now Suranga Lakmal is trying to be a bit wayward with his line and length. Got to be tight outside the off stump. He bowled well for his first 2 overs, giving away just 15 runs. But in this latter part of the innings, he's been a bit wayward with his line and length. Costed him now almost 38 runs with 2 more deliveries to go in his bowling spell. Picked up 1 wicket. Red wristband. Danger signal to the opponents. Oh my God, that is Dhammika Prasad. That is typical Dhammika Prasad, using all the pace of Suranga Lakmal. Just paddle it down. That was brilliant. This is smart cricket from Dhammika Prasad. He's an experienced player. He knows how to handle these situations. He'll be pretty happy with that effort. Now these last 3 overs have been really consistent for Melbourne Western Warriors. They've been able to get more than 10 runs in all of those 3 overs. 2 from Lakmal and that 1 over from Madhushan Bothatage. Another very good over for Melbourne Western Warriors. And 19 overs completed. It's 166 for the loss of 6 wickets. Melbourne Western Warriors, the journey so far in 19 overs, losing wickets after that wicket of Avishka Fernando in that 10th over. But since then, they've been able to look at those last 3 overs, almost going more than 10 runs per over. Yes, they lost wickets, but more importantly, runs came in consistently. Yeah, at the end of 10 overs, they were 1 down for 71. So they've scored 95 runs for the loss of 5 more wickets in 9 overs. Ah, yes. Dhammika Prasad will collect yet another boundary here. Now, this is really good. Had to reach for it, Dhammika Prasad. But he knew exactly where the fielder... Dinesh Chandimal is not a happy chap. They've been really good in those middle overs throughout this tournament. But look at that. Angled the bat perfectly to get it over the head of fielder. All right, then Dhammika Prasad so far has been really good with the bat. There we go, Dinesh Chandimal adjusting his field. Malinda Abhishek, one of 2 changes for Dimo Southern Warriors, playing in his first match in the tournament. Bowled well so far. Just 15 runs in 2.1 overs. Oh, they're running. They are running, and that is really good. By signal by the umpire, Dinesh Chandimal. Yeah, he came into the side in place of Janit De Silva. Tushan Soiza is the other change for the fielding side. Oh. Usually would have been good, Chandimal. But that is really good thinking from Dhammika Prasad. Yeah, Bishan Mendes has been left out in place of Tushan Soiza. So 2 changes. So 4 balls to get 4 runs to get my total of 175. Possible. Yashoda Mendes. Possible. Very possible. Well bowled. This is what you start learning from Isipathan, a fast bowler who played for BRC in the under-23 tournament, picked up something like 11 wickets. Who played for BRC in the under-23 tournament, picked up something like 11 wickets. Play under pressure, the learning curve. And that'll be wide there, and they're running back.
And is he gone? Yes, he is. Good work from Malinda Abhishek. He was quickly returning the ball back to his end, and Dinesh Chandimal there once again doing his work. There was a wide and very late. Dhammika Prasad was quickly. I really didn't see the reason for making that run because Mendis was the good striker. His home ground, Army Ordnance Corps member. Well, the senior partner called. You don't have any choice. So Yashoda Mendis is gone for 25 of just 12 deliveries. Well played, a young man. 4 fours and 1 6. And he's being run out as the number 7 wicket for Melbourne Western Warriors. Dhammika Prasad, now you call for the run. Make sure you get the boundary. Gayan Chandra Bose can also hit the ball hard. One good delivery. Gayan Chandra Bose. Strike rate of 150 for him too. See, it was a wide one. Mendis was not interested. Dhammika Prasad was halfway down the track. The young man responded, and good aim from Malinda Abhishek. Now that's much better, but will be just a single. Dhammika Prasad. Malinda Abhishek has been really good with the ball today. Hasn't picked up a wicket, but very economical. Now bowling under pressure. That is the key that you'd expect from these young bowlers. Once again, a wild swing there from the batsman. Failing to. He's getting some good deliveries in the right areas. Malinda Abhishek. Oh, Really well good. done. Last ball of this over coming up. So the 175 is reached, but they could have got a lot more than that if Mendis was there. And he's a goner. So Malinda Abhishek, he deserved a wicket. He bowled well today. And in the final ball of the innings, he picks up his man, Dhammika Prasad. He's gone for 12, plumb in front. But really good from Malinda Abhishek. The last 3 overs before this over went for 10 runs every over. But Malinda Abhishek came back and was brilliant with the ball today. Playing his first match of the tournament, Dhammika Prasad. He's gone for 12 of just 8 deliveries. And Abhishek picking up his first wicket of the tournament. So 175 runs on the board for Melbourne Western Warriors in their 20 overs. And they'll be pretty happy with the efforts after that good opening partnership between Avishka Fernando and Harshajit. There we go. Dinesh Chandimal just acknowledging what Malinda Abhishek did with that last over. Really good from the young man, and this is the experience that is required for them. And having a look at the batting performance of Melbourne Western Warriors, Avishka Fernando up front alongside Harshajit Virendra. That 71-run partnership for the opening wicket was setting the platform for Melbourne Western Warriors. And then Samitha Wanakasekara came in. A quick cameo of 32 runs in just 19 deliveries was run out. And then Yashoda Mendis, outstanding 25 of just 12 deliveries. He was run out as well, but things could have been much different for Melbourne Western Warriors if he was there for that last over. So 20 overs, 175 for the loss of 8 wickets with 9 extras coming up. And having a look at the bowling performance, Timor Southern Warriors. Abhishek bowled well for his 3 overs, 1 wicket for just 18 runs. Suranga Lakmal with 1 wicket for 43. And Lakshan picking up 1 wicket for 23. Both are today 2 wickets was but pretty expensive. 2 wickets for just 39 runs. And Shehada D'Souza picking up 1 wicket
for 32. And 20 overs, 175 for the loss of 8 wickets with 9 extra. So that is how it went for Timor Southern Warriors with the ball. And we have Suneth Ranavira down there in the middle with a special person. Over to you, Suneth. රැඳී සිටිනවා දැන් මේ ඉනිම මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් ඉනිම ලකුණු 175ක් දක්වා අරන් යනකොට ක්‍රීඩා කරපු විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරපු නවක ක්‍රීඩකයෙක් සම්මිත වනිගසේකර අයබෝන් මුලින්ම ඉනිම පිළිබඳව කතා කරමු ලකුණු 32ක් ලබා ගන්න පන්දු 19ක් 6 පහරවල් 4ක් කොහොමද ඉනිම පිළිබඳව ඔබ දකින්නේ මෙහෙමයි අපේ කණ්ඩායමේ නායකයා තිසර සර් ඉතින් සර් හැම වෙලේම අපිට කියන්නේ ඔයාලා කිසිම ප්‍රෙෂර් එකක් ඔලුවට දාගන්න එපා ඔයාලගේ ගේම් එක ඔයාලා මැද්දට ගිහින් සෙල්ලම් කරන්න. එතකොට ඉන්න සීනියර් ප්ලේයර්ස්ලාට පුළුවන් ඉනිමේ ඉතුරු ටික ගොඩනගන්න කියලා. ඉතින් එතකොට අපිට ඒ ප්ලේයර්ස්ලාත් එක්ක මූව් වෙද්දී ඇත්තටම කිසිම ප්‍රෙෂර් එකක් ඔළුවේ නැහැ. නිදහසේ සෙල්ලම් කරන්න පුළුවන්. එතකොට අපි දැනගන්න කැමති දැන් ඔබ කටුනේරිය ශාන්ත සෙබස්තියන් විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරා. ඉන්පසුව මීගමුව ක්‍රීඩා සමාජය නියෝජනය කරා. දැන් යුද හමුදාවත් සමගින් සම්බන්ධ වෙලා සිටිනේ. ඔබ දකින්නේ කොහොමද දැන් මේ නවක ක්‍රීඩකයෙක් වශයෙන් ජාතික තරයේ ක්‍රීඩකයන් සමග එක් කණ්ඩායමක ක්‍රීඩා කිරීමට ලැබීම පිළිබඳව සහ මේ තරඟාවලිය පිළිබඳව ඔබ දකින්නේ කොහොමද? මෙහෙමයි මේ අපේ මේ යුද හමුදා ක්‍රිකට් කණ්ඩායම ගැන කතා කරද්දී මේ ඉන්න ප්ලේයර්ස්ලා ඉන්නවා යුද හමුදාවේ 350ක් විතර. ඉතින් මේ ප්ලේයර්ස්ලා ඔක්කොම තමන්ගේ රෙජිමේන්තුවට කොටු වෙලා ගොඩක් ඇතුළට වෙලා තමයි ඉන්නේ. පිට සමාජය එක්ක ගොඩක් ගැටෙන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම ඒ කට්ටියට අර එළියේ ඉන්න ප්ලේයර්ස්ලාට පුළුවන් මර්කන්ටයිල් ඒ වගේ ගොඩක් මේ ටූර්නමන්ට් තියෙනවා එළියේ. ඇතුලේ මේ සෙල්ලම් කරන අයට ඇත්තටම එළියට පෙන්වන්න අපි යුද හමුදාවේ ඉන්න ප්ලේයර්ස්ලා මොන වගේද කියලා පෙන්වන්න අපිට තරඟාවලියක් තිබුණේ නැහැ. ඇත්තටම මේ තරඟාවලියෙන් ඒ හැංගිලා ඉන්න ප්ලේයර්ස්ලා ගොඩ දෙනෙක්ට පිට සමාජයට පෙන්වන්න පුළුවන් වෙනවා අපි මොන වගේ ප්ලේයර්ස්ලාද අපේ මේ යුද හමුදා ක්‍රිකට් කණ්ඩායම මොන වගේ ප්ලේයර්ස්ලාද ඉන්නේ කියලා. ස්තුතිවන්ත වෙනවා ඔබට. ඉතින් මේ ඉනිම මේ ආකාරයෙන් තමයි යුද හමුදාව උන්ගේ බලාපොරොත්තුව නවක ක්‍රීඩකින් සොයාම ඉන් එක් පුරුකක් තමයි අපත් සමගින් සම්බන්ධ වුණේ. Yes, Samita Wanigasekara was wonderful with the bat today, scoring 32 runs, just 19 deliveries, and consistent performer throughout this tournament for Melbourne Western Warriors. Now, this is how it all started. Avishka Fernando and Harshjit Virendra getting that 71-run partnership up front in the first 10 overs. Avishka Fernando was outstanding. This was his wicket, and it's been a roller coaster ride right from that wicket of Avishka Fernando. Wicket started to collapse in those middle overs. Suminder Lakshan bowled well. He was taken on for cleaners, but he bowled well to pick up the wicket of Harshjit Virendra for just 23. And this was Lakshan Edrasinghe. Picked up a boundary in his first ball, but then he was caught in the deep. And the last 3 overs went for 30 plus runs. But that 19 over from Malinda Abhishek, he was able to get things back on track for Dimo Southern Warriors with the ball. This was that last over from Malinda Abhishek. Few byes were there, but Malinda Abhishek was wonderful with the ball. And this was his first wicket of the tournament, the last ball of the 19th over. So that is how it went for Melbourne Western Warriors with the bat today. 175 for the loss of 8 wickets in 20 overs. 9 sixes and 15 fours in the innings for Melbourne Western Warriors, giving a target of 176 runs for Dimo Southern Warriors with the bat. Having a look at those partnerships, that opening partnership of 71 runs between Harshjit Virendra and Avishka Fernando set the platform for rest of the batsmen to come and play their shots, but 16 and 28 were respectable from the middle order batsmen. But then again, Yashoda Mendis and Dhammik Prasad, 34 runs, ensured that the team would go for a respectable total at the end of 20 overs. So we'll take a short break, and there we go, the equation for Dimo Southern Warriors, 176 runs to win from 20 overs. So with that, we'll take a short break, and we'll be back with the runches of Dimo Southern Warriors. Until then, stay tuned with Watson.com.
හොඳයි දෙවන ඉනිම හඹායන ඉලක්කය 176 නැවතවතාවක් අපි සුවදායි මධ්‍යහන ප්‍රාර්ථනා කරමින් දොඹගොඩ ජාත්‍යන්තර ක්‍රීඩා පිටියේ සිටයි හමුවන්නේ ශ්‍රී ලංකා යුදෝපකරණ රෙජිමේන්තු බලකාඩ අයත් මේ ක්‍රීඩා පිටියේ ගාමිණී දිසානායක සමගින් සංජීව ෆර්නෑන්ඩු මේ දෙවන ඉනිම ආරම්භ කිරීම සඳහා ක්‍රීඩා පිටියට අවතීර්ණ විනිසුරුවන් ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ විනිසුරුවන් දෙදෙනෙක් පළමු පෙළ නියෝජනය කරන විනිසුරුවන් දෙදෙනෙක් ඒකම ශාන්ත සර්විසස් විද්‍යාලය මාතර ක්‍රිකට් ක්‍රීඩාව අවතීර්ණ වුණේ ගාමිණී දිසානායකම කළුතර විද්‍යාලය නියෝජනය කරමින් සංජීව ෆර්නෑන්ඩු ක්‍රිකට් ක්‍රීඩාව අවතීර්ණ වුණා. ඒ සමගම ශ්‍රී ලංකා විනිසුරුවන්ගේ සංගමයේත් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පළමු පෙළ විනිසුරුවන් දෙදෙනෙක්. මෙල්ලි අබේසිංහ මා සමගින් ඉඳන් අයබන් මෙල්ලි. අයබන් සෙනා. මේ වන විට ලකුණු 175ක් අතිරේක ලකුණු 9ක් පමණක් ලබා දීලා තියෙන්නේ. ඒ සමත් වැදගත් 175ට අතිරේක ලකුණු 9යි. ඔව් අවසාන තරගයේත් අපි දුටුවා අඩුම එක්ස්ට්‍රා ගානක් තමයි ඒ කණ්ඩායම දීලා තියෙන්නේ විශේෂයෙන් චන්දිමාල්ගේ කණ්ඩායම. මේ මෙල්බර්න් ඊස්ටර්න් වොරියර්ස් නේ. ඔව්. මෙල්බර්න් වෙස්ටර්න් වොරියර්ස්. වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම. මෙල්බර්න් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමේ නායක තිසර පෙරේරා ප්‍රමුඛ කණ්ඩායම ක්‍රීඩාවට අවතීර්ණ වීම. ඔව් කණ්ඩායම දැන් පිටනියට ඇතුල් වෙනවා. මම හිතනවා අදත් දගපන්දු යවන්නන්ගෙන් ආරම්භ කරයි දෝ කියලා. ඒ වගේම මොවුන්ට වෙනවා චන්දිමාල්ව පළවෙනි ඕවර්ස් කිහිපේ ඕවර්ස් 5ක් යනකම් සිංගල්ස් ලකුණු තත්වයක් අඩු කරගන්න පුළුවන් නම් විකට් ටු විකට් ඇඟ ඇතුළට පන්දු යවමින් මම හිතනවා පොඩ්ඩක් ඒගොල්ලෝම තර්ජනයකට ගමන් පුළුවන්. මොකද චන්දිමාල් කණ්ඩායම හරි දක්ෂයි සිංගල්ස් ඩබල්ස් වලට ලකුණු ලබා ගන්න. ඉතින් ඒකත් නතර කරගන්න පුළුවන් නම් ඒකම අද තරගයේ අතිරේක විනිශ්චයකාරවරිය හැටියට කටයුතු කරන්නේ සුදර්ශිකා බණ්ඩාර. ඒ සමගම ලකුණු සටහන් කරමින් අපට සහාය වන අය පිළිබඳව මතක් කරන්නම් වරිමර මෙන්න ආරම්භක පිතිකරුන් යුගලයේ ක්‍රීඩා පිට අවතීර්ණට මොහොත ඩිමෝ සදන් වොරියර්ස් කණ්ඩායම 176ක ඉලක්කයක් හඹා යන්නටයි නායක දිනේෂ් චන්දිමාල් කණ්ඩායම ඉනිම ආරම්භ කරනවා රත්නායක සමගින්. ඔව් මා කියු පරිදි ඔවුන් දඟපන්දු යවන්නන්ගෙන් තමයි දෙවනි ඉනිම ආරම්භ කරන්න යන්නේ. දඟපන්දු යනාවේගේ හරි. ඔව් මොකද මොවුන්ව ලොකු පහරවල් වලට නොයා පුළුවන් තරම් විකට් ක්‍රීස් එක උඩ හෝ බෑක් ෆුට් එකට යවමින් පන්දුව පාලනය කරගෙන මේ පිටිකරුවන්ව තබා ගන්න පුළුවන් නම් ගොඩක් දුරට උපයෝගී වෙයි. ඔවුන් ලකුණු අතරට නොයවා රඳව ගන්න. රත්නායක ලකුණු 110ක් මේ දක්වා මේ තරගාවලියේ ලබාගෙන තිබෙනවා. දිනේෂ් චන්දිමාල් ඊයේ දිනේදී මේජර් වශයෙන් කොමිෂන් ඔෆිසර් කෙනෙක් හැටියට ඒ අවශ්‍ය කරන තරු පටි පෙළඳුවා. දිනේෂ් චන්දිමාල් ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු ක්‍රිකට් නායකයා. ඒකම විශ්වාසදායක පිටිකරුවෙක් හැටියට ඒකම දක්ෂ කළුර කෙනෙක් හැටියට ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරනවා. මුල්ම පන්දුව ලකුණක් ලබා ගන්නට බෑ. ඔවුන් පුළුවන් තරම් කල යුත්තේ පිටිකරු අස්සලටම පන්දුව යැවීමයි විකට් ටු විකට් බෝල් කිරීමයි. මොකද ඊයේ වගේම චන්ද්‍රබෝස් පන්දු යන ක්‍රීඩකයා පායින්න පැත්තෙන් වයිට් පන්දුවක් විය යුතුයි. නියත වශයෙන්ම වයිට් පන්දුවක් සංඥා වෙනවා. ඒකම ලකුණු සටහන් කිරීමෙන් අපට සහාය වෙනවා. ප්‍රධාන ලකුණු පුරේ නිරෝෂන් ජයසිංහ සමගින් අමිත තිලකරත්න මෙන්න වයිට් පන්දුව. ඒ සමගම සීමාන ඉදිරියට පැමිණියා ස්කාකට් පහරක් එවර රත්නායකගෙන්
ප්‍රථම ලකුණ වාර්තා වෙනවා මෙවැනි විට ඩීමෝ සදන් පොරියස් කණ්ඩායමේ හඹායන ඉලක්ක 176යි. එකම ලකුණු සටහන් කරන අපේ මිතුරන් අතර ඉන්නවා මාධ්‍ය මිතුරන් වෙනුවෙන් තාරක සඳරුවන් ඒකම batsman.com වෙනුවෙන් ලහිරු පරිගණක ලකුණු සටහන ඉදිරිපත් කරද්දී අනගිසායක් ලබා දෙනවා රුවිනි පේශලා සමග හර්ෂා ගුණසේකර මේ දෙදෙනාම විනිශ්චයකාරවරියන් කාන්තා විනිශ්චයවරියන් මෙල්ලි අම්පයර් එක්සෑම් එක කරන්න කැමති නැහැ නේ මම අම්පයරින් එක්සෑම් එක කරා 1996 මං හිතන විදිහට ප්‍රථම කාන්තාවන්ට ලබා දුන්න අවස්ථාවේ මම සහභාගී වුණා ඒ පාස් වුනේ නැද්ද? බැරුව ගියා. කමක් නැහැ හැමෝටම හැම දේවල්ම කරන්න බෑ නේද? උත්සාහ කිරීම වැදගත්. ඔව්. නමුත් 96 අපිත් එක තමයි කරන්නේ නැත්තේ මමයි අශෝක ඩිසිල්ලත් ඒ තමයි පාස් වුනේ 95 ඊට පස්සේ ගාමිණී සිල්ලත් ඒ කොටසේ හිටියා සමන් හේව විතරන වෙන්නේ අය ගාල්ලගේ ඒකම පොල්වත්තගේ මේ අපි 18 දෙනෙක් අපි 12 දෙනෙක් තමයි පාස් වුනේ ඉහළින්ම පන්දුව ඒක මට මතකයි අපි 95 එක්සෑම් එක කරද්දී උදේනි පෙරේරා ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ ප්‍රධාන කළමනාකරු ගබඩා අංශය නැත්නම් කාගෝ අංශය අංක 1 පායින දෙසින් හොඳ පන්දු යැවීමක් කියලා කියන්න පුළුවන් මේක තමයි කළ යුත්තේ ප්‍රථම පන්දු ආරෙන්නේමයි ලකුණු 3යි කඩලුනේ මේ විනිසුරු විභාගය තරම ලේසි පාසු විභාගයක් නෙවෙයි. අපි ලකුණු 75කට වැඩිය ගන්න ඕන සමත් වෙන්න. ඔව්. එතෙන්දී අශෝක මේ උදේනි පෙරේරා පළවෙනි අංක ලකුණු 98යි. මට මතකයි අශෝක ලකුණු 97යි තුන් කාලයි මම 97 මාරයි. අපි තුන්වෙනියා. මම තුන්වෙනි. ඉතින් අපි ඡායන මාන්සි වුණා. මාලක මදුශංක පන්දුවේම සඳහා කැඳවා තිබෙනවා. ඇත්තටම සේනා එදා මං හිතාගත්තා මම පුහුණු කරන්නේ පැත්තෙන් ඉවියොත් හොඳයි කියන එක. හොඳයි. ඔබ පුහුණුකාරයෙක් හැටියට මේ කොපමණ දුරට ගිහිලා තියෙනවද කොච්චර දේවල් සමත් වෙලා තියෙනවද මට එංගලන්තයෙන් ශිෂ්‍යත්වයක් ලැබුණා ශ්‍රී ලංකාව නියෝජනය කරනකොට ඒ ශිෂ්‍යත්වය අතරදී ඒකට අයත් වුණා ලෙවල් 1 එකයි ලෙවල් 2 එකයි මම දෙකම සමත් වුණා තමත් වැදගත් ලෙවල් 1 and ලෙවල් 2 පුහුණුකාරණයක් අපි මෙලනි හිරෝෂි අබේසිංහ ඒක ඩ්‍රයිව් පහර ලොං ඔෆ් දෙසට එතරම් කල්මැනීම සාර්ථක නැහැ. නමුත් එක ලකුණක් පමණයි. ඒ අනුව චන්දිමාල් ලකුණු දෙකක් ඒ පන්දුවෙන් ඒ ලකුණ සමගින් එකතු කරගන්නවා. රත්නායක එක ලකුණයි. ඔබ යුද හමුදා කාන්තා කණ්ඩායම පුහුණුකරු හැටියට කටයුතු කරන ශ්‍රී ලංකාවේ හිටපු දක්ෂතම පන්දු රකින්නයක් විවාදයක් නැහැ ඒ කාලේ. ඔව්. ඔව් මං කිව්ව පරිදි පන්දු රැකීම අතින් මං හරි දක්ෂයි මොකද මට ඇත්තටම මම විශ්වාස කරනවා පන්දු රකින්නන් ලකුණු 10 සේව් කරන්න try කරොත් ඒක ලොකු වාසියක් කණ්ඩායමට බෙනිෆිට් එකක් වෙනවා කණ්ඩායමට මොකද ක්‍රීඩකයන් 11 දෙනෙක් ලකුණු 10 ගානේ නතර කරන්න ටාගට් කරොත් ඒ ස්ථානවලට බලෙන්ම ගිහිල්ලා මං හිතන විදියට ඒක ගොඩාක් කණ්ඩායමට උචිතයි. අපි හැමදාමත් කියන්නේ ලකුණු 100ක් වඩා ලබා ගන්නට වඩා පිටෙන් ලකුණු 100ක් ලබා ගත හැකි පිටිකරුවේ දවා ගන්න අඩු ලකුණු සංඛ්‍යාව ඒ තමත් වැදගත්. අනිවාර්යෙන් සේනා. බැක්කට් පහර පොයින්ට් කලාපයට ලකුණක් නැහැ. දැන් විශේෂයෙන්ම ඔබගේ පාසල ගැන පොඩ්ඩක් කතා කරොත් මම හිතනවා අපි කළ යුතුමයි. මොකද දෙමව්පියන් පාසල අපි අමතක නොකළ යුතුයි. ඔව් මම මාගේ පාසලට ගොඩාක් ආදරය කරනවා. මම ශාන්ත පවුලු මිලාගිරි බාලිකා විදුහල බම්බලපිටියේ පාසලේ SPM මම SPM එකේ නම කියන්නේ ඒ කාලේ. ඔව් කියන්න එපා ප්ලීස්.
පුල් පහරක් එල්ල වෙනවා බැක්වර්ඩ් ස්ක්වයර් ලෙග් දෙසින් එවර ලකුණු 4ක් ප්‍රියන්ත රත්නායකට මේ සංජීව ෆර්නැන්ඩෝ සංඥාව. සේන මම කිව්වා වගේ පන්දු රැකීම අතින් මම අවසාන දවසේ සඳහන් කරා මම ස්ලිප් ෆීල්ඩ් කෙනෙක් විදිහට ෆීල් කරන්න කැමති කියලා පළවෙනි ඕවර්ස් 15 10 අතුරදී ඔය අවශ්‍යතාවය අනුව. මොකද මම පිතිකරණයක් විදිහට මම බැට් කරන්න යනකොට මම දන්නවා කොච්චර ටෙන්ෂන් එකක් මේ ફોකස් එකක් තියනවාද කියලා මගේ පිටිපස්සේ ස්ලිප් ෆීල්ඩර්ස්ලා රඳවලා තිනකොට. ඉතින් ඒ වගේම මගේ පන්දු යවන්නන්ට කොච්චර ඒක උඩ පන්දුවක් පොයින්ට් ක්‍රීඩකයාට අඟලක්වත් එහාට මෙහාට වෙන්න අවශ්‍ය නැහැ. කෙලින්ම එවර දිනේෂ් චන්දිමාල් දෙවි යනවා තරමක් බලාපොරොත්තු ප්‍රියන්ත රත්නායක දෙවි යනවා බලාපොරොත්තු කණුණු ක්‍රීඩකයා ඊයේ දිනේදී දක්ෂ පන්දුර පහර දීම නිරත වුණා. ප්‍රියන්ත රත්නායක එල්ල කළේ හරි පහර නෙවෙයි පිටිනට පිටින් යන පන්දුව මෙන්න මේ ආකාරයෙන් තමයි ප්‍රථම කඩුල්ල දෙවියන්නේ ලකුණු 8කට ප්‍රියන්ත රත්නායක උඩ පන්දුවක් ලබා දෙනවා. පොයින්ට් ක්‍රීඩකයා අතටම පිටිනට සෑහෙන පිටින් යන පන්දුව අපි ගැන කතා කරමු මේ විරාමයෙන් අනතුරුව. ලකුණු 5යි පන්දු 9යි 1-4 පාරයි ප්‍රියන්ත රත්නායක. ඒ පන්දුවේ පුනරූපණය අපි අපිට බලන්න හැකියාවක් ලැබෙයි අපි නිෂ්පාදන කණ්ඩායමෙන්. දැන් මේ එල්ල කළ ලැබුණු පන්දුවට එල්ල කළ පහර පාදයේ තිබූ ආකාරය ඕෆ් ස්ටම්පට සෑහෙන පිටින් පන්දු ආවේ. නාපිරිකරුවා ජගත් රාජපක්ෂ මෝන් සැලැස්මක තමයි පන්දු යවන්නේ සෙන විකට් ටු විකට් බෝල් කරනවා. ඒක තමයි හරිම දේ අවශ්‍යම දේ මේ වෙලාවේ පිතිකරුවන්ව අපහසුතාවයට පත් කරන්න ඕන නම්. www.batsman.com ඒකම batsman.com team batsman YouTube නාලිකාව ඒකම Facebook පිටුව ඔස්සේත් ඒ සමගම POTV අංක 20 නාලිකාව සමගිනුත් විශේෂයෙන්ම මේ තරගාවලිය සජීවී දර්ශන ඔබ වෙත ගෙන එනවා. මම හිතන්නේ අපිට ලැබෙන ප්‍රතිචාර අනුව සෑහෙන ප්‍රේක්ෂක සංඛ්‍යාවක් තරග නරඹන එක මෙලනි ඔබගේ විස්තර විචාරය ගැන බොහොම හොඳ ප්‍රතිචාර තියෙනවා. අපි ආඩම්බරයි. බොහොම ස්තුතියි සේනා. මට ගොඩක් සතුටුයි. කඩුළු 1යි. ඔබ දිගටම මේ කාර්යයට යොමු වනට සිදුවේයි. පුහුණු කාර්යයකට අමතරව සමහර විට මම ප්‍රිය කරන කාර්යයක්. මොකද මම බලාපොරොත්තුෙන් හිටියා මේ සම්බන්ධ වැඩි අධ්‍යාපනයක් කරලා හෝ ඉදිරියට යන්න. ඔව්. ලකුණු 9යි කඩුළු 1යි තුන්වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. මෙල්බර්න් වෙස්ටර්න් වොරියර්ස් ඩිමෝ සදර්න් වොරියර්ස් කණ්ඩායම අතරේ තරඟය අද සවස් යාමේදී ප්‍රීමා ස්ටෙලා ඊස්ටර්න් කණ්ඩායම සහ සුපර් ෆැෂන් නොදර්න් වොරියර්ස් කණ්ඩායම අතරේ තරඟය පැවැත්වෙන්නේ. ඒ වගේම සේනා මම අර ෆීල්ඩර්ස් ලගේ එක කියන්න ඕනේ අපේ පන්දු යවන්නන්ට ගොඩක් කොන්ෆිඩන්ස් ලෙවල් එක අප් වෙනවා. එහෙම ටිප් කැච් එකක් හොඳින් පන්දු රැක්කම් ස්ලිප් ෆීල්ඩර්ස්ලා හොඳ සොලිඩ් ස්ලිප් ෆීල්ඩර්ස්ලා ඉන්නකොට ඒ ගැන පොඩ්ඩක් වැඩියෙන් විග්‍රහ කළ යුතුයි. මොකද පන්දු යවන්නෙක්ගේ ඒ විශ්වාසන ඇත්තේ ගොඩනගා ගන්න නම් ලබා දෙන සහයෝගය පන්දු රකින්න. ඔව් අනිවාර්යෙන්. ඒ වගේම පිතිකරුවන් වශයෙන් මේ බැට්ස්මන්ලා විදිහට අපි ෆේල් වෙනකොට ගොඩක් ඒගොල්ලොන් කොන්ෆිඩන්ස් ලෙවල් එක පල්හැර බහිනවා දෙවෙනි ඉනින් එකේ. අපි ඊළඟ පන්දු වාරයේදී කතා කරමු. තුන්වෙනි පන්දු වාරයේ නිමයි ලකුණු 9යි කඩුළු 1යි ඩිමෝ සදර්න් වොරියර්ස් කණ්ඩායම.
මම කිව්වා වගේ කොන්ෆිඩන්ස් ලෙවල් එක මේ ගොඩක් පල්ලෙහාට පයින්. ඉතින් පිතිකරුවන් විදිහට අපි ෆේල් වුණත් අපිට පුළුවන් රාජකාරියක් තියෙනවා ලකුණු අඩුම ගානේ විකට්ස් දෙකක් ගන්න කැචර්ස් වලින් එක්කෝ රන්ස් 10ක් 15ක් ඒ ෆීල්ඩින් ප්ලේසස් වලට හොයාගෙන ගිහිල්ලා අපිට පුළුවන්කමක් තියෙන්න ඕනේ කණ්ඩායම වෙනුවෙන් ලකුණු නතර කරගන්න. ඉතින් මම මගේ ළමයින්ට ට්‍රේන් කරනකොටත් කියන්නේ even like ඒගොල්ලෝ ෆේල් වුණත් ඔයගොල්ලන්ට තාමත් ඔප්ෂන් එකක් තියෙනවා අනිත් ඩිපාර්ට්මන්ට් එකෙන් කණ්ඩායමට සේවයක් කරන්න. ඒකම පන්දු රැකීම ගැන කතා කරත් ඒ එක එක සුවිශේෂී ක්‍රීඩකයෝ ඉන්න එක එක ස්ථාන වලට උචිත. ඔව් ඒ වගේම වමතින් පන්දුව විසි කරන දකුණතින් පන්දුව ඔව් මම පුහුණුකරුවන් හැටියට එකම නායකයින්ගේ හොඳ අවධානයෙන් ඉන්න ඕන මේ වම් අතින් පන්දුව විසි ගන්න පුළුවන් කාටද දකුණෙන් විසි කරන්න පුළුවන් කාට ඒ අයට උචිත ස්ථාන මොනවද? ඔව් සේන අනිවාර්යයෙන්ම. උචිත ස්ථාන මොනවද? ඔව් සේන අනිවාර්යයෙන්ම. ෆීල්ඩිං කියන්නේ ෆීල්ඩර්ස්ලාගෙන් ගොඩාක් බෙනිෆිට් එකක් ලැබෙනවා ටීම් එකට. මොකද බෝලර්ස්ලා එක ට්‍රැක් එකකට තමයි ඒගොල්ලන්ගේ ફોකස් එක තියෙන්නේ. බැට්ස්මන්ලාගෙත් එහෙමයි. ඉතින් ෆීල්ඩර්ස්ලා විදිහට ඉහළින්මයි උඩ පන්දුවක් හැටියට රැගෙන විට බලා සිටියත් මිඩ් ඔෆ් ක්‍රීඩකයා නරඹන්නේ බවට පත් වුණා. පමණයි පන්දුව ඔහුගේ හිසට ඉහළින් ලකුණු 6ක් හැටියට වාර්තා වෙනවා. දිනේෂ් චන්දිමාල් ක්‍රියාත්මක වෙන නායකයා තමත් හොඳින් පන්දුව පතිතන ස්ථාන ඉදිරියට මෙන්න මේක තමයි මම හිතන්නේ මේ පහර ගැන කතා කර යුතුයි. මොකද දඟපන්දය වුණට එල්ල කළ හැකි එල්ල කළ යුතු පහර මේකයි. ඔව් ඔවුන් පන්දුව යවන ආකාරයේ විදිහට ආසන්න අවස්ථාවක් ප්‍රබල ඉල්ලීමක් කරනවා කඩොල්ල මොහා කිරීමද මම හිතන්නේ පිත්තේ වැදුනාදෝ කියා සැක සහිතයි. මම දැක්ක ආකාරයෙන් පිත්ත වැදුනා. සංජීව ෆර්නැන්ඩුත් කියන්නේ ඒකයි පිත්ත වැදුනා. නැත්නම් නියත වශයෙන්ම දැවි යනවා. ඔබ පුනරුපණය බලමු. අපේ මෙන්න පිත්තේ වැඩි පාදයේ වදින්නේ. ඒ ආකාරයෙන් තමයි මිනිසුරුගේ අදහස අපේ අදහසත්. ඔව් මෙවර කල්මැනි මෙතරම් සාර්ථක නැහැ. පන්දු යවන්නන් පන්දුව යවන ආකාරය ඔවුන්ට අනිවාර්යෙන් පිතිකරුවන්ට වෙනවා මිඩ් ඔන් මිඩ් ඔෆ් අතරින් පන්දුවට පහර දෙන්න. මොවුන්ට කවර්ස් වලින් හෝ මිඩ් විකට් ස්ක්වාලෙක් අතරින් පන්දුවට පහර දීමට chance එකක් දෙන්නේ නැහැ මේ පන්දු යවන්නන්. මේ පුනරුපණය තමත් හොඳින් අපේ කැමරා ශිල්පීන්ගේ කැමරාට හසු වුණු ආකාරය. පොල්ටොස් පන්දුවක් මෙවර ස්ථානගත කිරීම සාර්ථක නමුත් වේගයක් නැති තිබුණේ නැහැ. පොල්ටොස් පන්දුව තමයි අනතුරුදායක පන්දුව මම හඳුන්වන්නේ. අපි ඒ ගැන කතා කරමු ඊළඟ පන්දුවේදී. පන්දුවර 4යි ලකුණු 15යි. ඩීමෝ සදන් වොරියර්ස් කණ්ඩායම චන්දිමල් 9යි. රාජපක්ෂ තමයි ලකුණු ලබා ගන්න. චන්දිමල් 10යි. රාජපක්ෂ චන්දිමාල් ලකුණු දෙකක් ඉදිරියට පැමිණ ඩ්‍රයිව් පහර නමුත් ස්ථානගත කිරීම සාර්ථක නැහැ ලකුණේ. එක ලකුණට සීමා කරා. කිව් පරිදි අර ෆීල්ඩර්ස්ලා 4 දෙනෙක් හොඳ ෆීල්ඩර්ස්ලා 4 දෙනෙක් හිටියොත් එක කණ්ඩායමකට ලකුණු සෑහෙන ප්‍රමාණයක් නතර කරගන්න පුළුවන්. අඩු කරගන්න පුළුවන්. ඉතාමත් වැදගත්. අපි විශේෂයෙන් මතක් කරන්න ඕන සෙකන්ඩ් ලෙෆ්ටිනන්ට් දිශාන් දිසානායක අපේ ගාමිණී දිසානායකගේ දායබර පුතණුවන් ඔහු ශ්‍රී ලංකා යුද හමුදාවේ රාජකාරී කරන ඉතින් ඔහු හොඳ සහයෝගයක් ලබා දෙනවා අපිට මේ සම්බන්ධීකරණ කටයුතු වලදී. මේ යුද හමුදාවේ සියලුම දෙනා අපි ඉතාමත් හොඳින් බලා ගන්න ඉතාමත් වැදගත්. ඒ ගැන කතා කරද්දී විනය ඉතාමත් ඉහළ මට්ටමක රඳවාගෙන තිබෙන කණ්ඩායම් හැටියට කියන්න පුළුවන්. ඉහළින්මයි පන්දු එල්ලවන්නේ නමුත් එතරම් සාර්ථක නැහැ කල්මැනීම. කළුරගිනි ක්‍රීඩකයා ඉතා සුරකිව උඩ පන්දුව රැක ගන්නවා. යනුව රාජපක්ෂගේ ඉනිම නිමා වෙනවා. ලකුණු සටහන් කරනට කිසිම කරදරයක් නොකරම. ඔව් මා කියු පරිදි මේ පන්දු යවන්නන් පන්දුව යොමු කරන්න පිතිකරුවන්ට ඔවුන්ට මිඩ් ඔන් මිඩ් ඔෆ් අතරින් පන්දුවට පහර දෙන්න. ඒකින්ද බොහොම කල්පනාකාරීව
පිතිකරණය රැඳෙන පිතිකරුවන් අය හරියටම කනෙක්ට් කරගත යුතුයි නැතුවොත් ඔවුන් අපහසුතාවයට මේ වගේ ඒක තමයි වෙන්නේ. ජගත් රාජපක්ෂ පන්දු 4යි ලකුණු ලබා ගත්තේ නැහැ. විශේෂයෙන් ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු නායකයෙක් මේ සුරංග ලක්මාල් ඔහුට උසස් වීමක් ලැබිලා තියෙනවා. පිටිකන් ලයිස්තුවේ. කියන්නේ දෙවන කඩොල දෙවියකට පස්සේ හොඳ පන්දුවක්. ලකුණු අවශ්‍යතාවයක් තියෙනවා. ඉක්මන් ලකුණු වලට යාමට අවශ්‍යතාවයක් තියෙනවා මට හැඟෙන පන්දුවක් දෝ කියා චන්ද්‍රබෝස් සඳහන් කරනවා. අපි පුනරූපණය බලමු. ඒ වෙන හරි අකර අපිට මෙතන සිටේ කියන්න බෑ පුනරූපණ මගින් පිත්තේ වදිනවාද නැද්ද වදින්නට ඇති චන්ද්‍රපෝස් පෙන්නපු විදියට. නමුත් උඩ පන්දුව අතහැරන පන්දුව අතහැරන කළු රකින්න. කට්ටුව උඩින් හරියටම ඉම්පැක්ට් එකේ පිච් කළායි බෝල් එක යවන්නේ. මේක තමයි අවශ්‍ය. පිටිකරුවාට අනිවාර්යෙන් තමන්ගේ දැස් බෝලය මතම තබාගත යුතුයි. ඔවුන්ට පන්දුවට පහර දිය යුතු නම් ස්ටම්ප් කිරීමට හසු කරගන්න අවස්ථාවේදී සුරංග ලක්මාල්ගේ ඉනිම නිමා වෙනවා. සුරංග ලක්මාල් උත්සාහය දැරුවේ සෑහීමට පත් වෙන්නේ නැති ආකාරයක් විදිහට. නමුත් කොහොම වෙතත් දැන් විනිශ්චයකරු තීරණයේදී හමාරයි ලකුණු ලබාගෙන පෙර ආතුව දැවියනවා සුරංග ලක්මාල්. තුන්වන කඩුල දෙවේදී ලකුණු 17යි පන්දුවර 5ක් නිමයි. සුරංග ලක්මාල් ලකුණු ලබා ගත්තේ නැහැ. විස්තර විචාර වෙනසක් හරිත පෙරා සමගින් ඕෂධ බණ්ඩාර. So the strategy of sending Suranga Lakmal in front didn't pay off, although the batsman was not too happy with the decision given by the square leg umpire, Sanjeev Fernando. We saw the other day, this is Tushan Soisa playing for the first time in this tournament. One of two changes to the Demo Southern Warriors side. The other day when Sikuge Prasanna was sent in on the higher elevation of the batting order, he made such a big difference. Yep, scored 39 runs, and it's Mahesh Theekshana, right arm off spinner from St. Benedict's College, who's going to bowl his sixth over. But so far it's been a brilliant performance with the ball for Melbourne Western Warriors. Malka Madhushankar and Gihan Chandrabose picking up 2 wickets and in the first game, Demo Southern Warriors made 198 for 6. Getting to this 176 run target is not going to be easy. I'm not saying that because they've lost 3 wickets, but still going to be very, very tough against this bowling side. Demo Southern Warriors at the top of the table with only one loss. But they've been pretty consistent with their efforts in all 3 departments. But today, the batting has failed against this top quality Melbourne Warriors, Melbourne Western Warriors bowling lineup. Dinesh Chandimal still out there, losing partners one by one.
came in as the opener to a loss of just 15, but it's been wonderful effort from Melbourne Western Warriors bowlers. That's a good shot from Dinesh Chandimal, and it'll run away for a 6. Much needed boundaries for Timor Southern Warriors, and that is a clean strike from Dinesh Chandimal. He's got 1 half century before. The skipper will have to bat right through the innings if they are to get anywhere close to it. The wicketkeeper Pathum Kumara has 2 victims so far. That's a carbon copy of that last shot that Dinesh Chandimal played, and it's gone once again the distance. This is really good from Dinesh Chandimal, reversing the pressure back onto the fielding unit. Inside out, major shot from Major Dinesh Chandimal. On the other hand, the opposing skipper Major Tissara Pereira would want to qualify, winning this game into the final. He played in his home territory in Saliapura. Dinesh Chandimal, meanwhile, entrusted with improving this Dombagoda cricketing facility as well as Army cricket in general. Last ball of this over coming up. A good over for Timor Southern Warriors. 2 sixes in that over. Mahesh Theekshana will now have to rethink about his bowling strategies. 6 overs completed. It's 32 for the loss of 3 wickets. Sri Lanka Army has looked after batsman.com. Excellent facilities, hospitality very good. Matches have been very well organized. Good to create a good impression on the 71st Sri Lanka Army Day. Now the field restrictions are lifted to the end of that 6th over. Just 32 runs in that first 6 overs and 3 wickets for Melbourne Western Warriors. Yeah, those 15 runs came in that last over. over. So from 17 for 3 it was. It's all about threes. Tushan Soiza, playing his first match of the tournament, will now have to build up that partnership, that badly needed partnership for Timor Southern Warriors, alongside his captain Dinesh Chand. Oh, wicket keeper asking the question, no response from the umpire. And Tushan Soiza just trying to whip it down. This is what happened. Malcolm Madushanka is attached to the Sri Lanka artillery. Doing a good job. Dharma Loka schoolboy from Kalania. Played a little bit of Division 3 cricket with Wattala Anthonians. Now that's a good shot. Dinesh Chandimal is in a fine touch in this match. And that is his 3rd 6. Wonderful striking from Dinesh Chandimal. Leading from the front. That is exactly what is expected out of him for Timor Southern Warriors. And he's delivering. The rest of the bats. I mentioned before, nothing that is not achievable. Something close to that is the Army motto.
7 overs completed. Demo Southern Warriors 41 for the loss of 3 wickets. Demo Southern Warriors with the bat today lost early wickets, 3 early wickets. Ratnaik, Rajapaksha and Lakmal, the batsmen to be dismissed, and Dinesh Chandimal and Tushan Soiza at the middle. And Dinesh Chandimal has been really good with his batting performance so far. 33 of just 21 deliveries is going to be the key for Demo Southern Warriors in this run chase, chasing down a target of 176. Last 2 batsmen dismissed without scoring. Pathum Kumara and Gayan Chandrabose. The combination. One caught, the other stumped. Harshajit Virendra. Open batting. Much better from Virendra. He saw Dinesh Chandimal coming down the track. Adjusted himself. That is what is expected from these youngsters playing with the senior men. Dinesh Chandimal. He'll be best remembered for the 4 catches he took in one innings, the bowler. That was against Super Fashion Northern Warriors. It was impressive in the field. Took 4 catches to dismiss the top 4 batsmen. The required run rate is now almost 11 runs per over, which is manageable at this stage with Dinesh Chandimal going for those big shots, but they should be mindful not to get that required run rate around that 15 to 16 run mark, which could be dangerous for them. The 2 teams have scored the most in this tournament as a team total. 211 for 7 for the fielding side, Melbourne Western Warriors. 198 for 6 for Demo Southern Warriors, who are chasing 176 today. Oh God, this is really good from Dinesh Chandimal. All those sixes came in the same fashion, and these are really good shots from Dinesh Chandimal. This is really good, and 8 overs completed. Demo Southern Warriors 49 for the loss of 3 wickets. Glorious batting by Dinesh Chandimal. Actually, it's a Dinesh Chandimal story up to now. This was the 5th hit that cleared the boundary in that same area, in that same fashion. 5 sixes so far for the Southern Warriors skipper Dinesh Chandimal. This is some really good striking. He's taking or reversing the pressure back onto the fielding unit. That is exactly what they need at this stage of the game. Chasing down a target of 176, and it's Yashoda Mendis. Best figures of 3 for 18. A very good economy rate as well. Batted with guts for his 25 today. He's unfortunately run out. He didn't think it was his fault. Tushan Soiza doing the correct thing, getting his captain back on strike. That is exactly what is needed, and 50 up for Demo Southern Warriors. They're in chase of 176 runs to win this match against Melbourne Western Warriors, but they already lost 3 wickets.
But there's a silver lining, and that is Dinesh Chandimal, who's at 40 at the moment. His presence out there in the middle will decide the fate for Demo Southern Warriors. Compared with the air-conditioned player enclosures and the VIP enclosure from where we are actually talking to you. Off the edge this time, but will be just a single. Dinesh Chandimal trying to accelerate things a bit. I'm waiting to see the state-of-the-art media enclosure that is supposed to come in next. It's part of the infrastructure needed to host international cricket here. I'm sure the entire area will get an upgrade, including the roads. Angurua Tota, Millania, Horana, not too far away from this location. See the experience of Tushan Soiza that he gains batting with the likes of Dinesh Chandimal will be immense for him. It's not all about being out there or hitting the ball. It's about absorbing the pressure and experiencing the approach. The match will be decided on how well Yasodha Mendis bowls to Dinesh Chandimal, or how well he could contain the opposite captain. That itself is a learning curve for the bowler. Yeah, Yashodha Mendis is a very versatile player in all of three departments, with the bat, with the ball, and in the field as well. One of the top contributors. Now that is a bit unconventional from Tushan Soiza, but still will get 2 runs quite comfortably. Yashodha Mendis is very good with his variations. We saw him tackling down Bhanuka Rajapaksha. That was the second day, I think, and those variations really helped Melbourne Western Warriors with the ball, and that looks not good. Yeah, dangerous grey clouds gathering across the ground. It's hovering above us. Oh, just fingertips above Thisara Pereira. But Tushan Soiza will take that boundary. His first boundary comes at the end of the 9th over. It's 59 for the loss of 3 wickets. Melbourne Western Warriors, the bowling performances have been really good from these bowlers from Melbourne Western Warriors. Gihan Chandrabose picking up 2 wickets for just 5 runs, and Malcolm Adushankar playing his first match, bowled 3 overs, 1 wicket for 21 runs. And, that is how it went so far. I think the asking rate is to be pushed up, because Duckworth Lewis equation will come into play. Maybe a drizzle coming in, maybe impending rain, the ground staff getting ready. I would really love to see mechanized here. This is it. Tushan Soiza from the Singer Regiment picking up his first boundary. He's playing his first match in the tournament. I would like to see mechanized covers brought in, and the covering aspect. I think that's an area where the Army could be innovative themselves. Last over, every ball runs was scored. Not a lot, but still that is important. 10 runs coming off that last over. That's a good shot. That is a wonderful shot. Oh, a very good effort
but it's gone. We'll wait for the confirmation from the umpire. And it's gone all the way for a 6. It's really good from Chandimal. For a moment we thought that the fielder was having a chance in the deep, but was just out of his reach. Have a look at that. 6 sixers this for the captain. Yeah. Brilliant effort, but the shot was on. He's on 48, Dinesh Chandimal. He's on a different mission here. And it's through the gap as well. And he's run away for a boundary. Perfectly bisects the two fielders in the deep. And that is a half century for Dinesh Chandimal. Major Dinesh Chandimal. Wonderful contribution with the bat up front. Came in as the opener, the captain of the team. Leading from the front in this run chase of 176 runs. 52 of just 29 deliveries. He'll be the key for Demo Southern Warriors. Now this is how he achieved that mark of 52 runs. Perfectly bisects the two fielders. 40 off boundaries. Now that's up in there, but safe. Or a misfield. Will it go all the way for a boundary? Yes, it will. Now this is really not good from Melbourne Western Warriors. Easing the pressure of these Demo Southern Warriors. Harshajit Virendra is not happy with the effort. This was up in there for a long period of time. Landing in no man's land. But look at this. Mahesh Tikshana that was. And the ball slowly creeping its way towards the boundary. The luck favors the brave. Batted with so much confidence. Punch down the ground. Edirasinghe, Lakshan Edirasinghe down in the deep, making no mistake that time. So far, Thisara Pereira has not come into bowl. A partnership of 56 runs so far between Dinesh Chandimal and Soiza. Majority of the runs coming through Dinesh Chandimal's end. Second half century for Dinesh Chandimal in the tournament. (15 runs off this over so far. 1 ball remaining. Soiza should be sensible. There's no need for him to take any risks at the moment because Dinesh Chandimal is just flawless at the other end, going for all those big shots quite easily. So that'll be the end of the over number 10, and it's 74 for the loss of 3 wickets. හොඳයි අදබර ක්‍රඩාලෝලි මිතර මිතුරෙනි ඉනිමෙන් අඩක් නිමයි ලකුණු 74යි කඩුළු 3යි දිනේෂ් චන්දිමාල් නායකත්වයේ දරන ඩීමෝ කණ්ඩායම මෙන්න ඔහු ලබාගත් අර්ධ ශතකයේ විශේෂ අවස්ථාවක් ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයි පහර ඒකම ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයි පහරවල් විකට් වටා පිටියේ හැම දිශාවකටම පහරවල් එල්ල ගන්න විශේෂයෙන්ම අර V shape එක හරහා පහරවල් එල්ල ගන්න long off long on කරාප ඒ තමත් සුවිශේෂී පිටිකරුගේ ලක්ෂණයක් ක්‍රීඩා පිටියේ අර්ධ ශතකය ලබා ගන්නවා සමගම නායකත්වයේ ඉනිමක් කණ්ඩායම හඹා නිලක 176යි ඒ සමගම 11 වෙනි පන්දුවාරයෙන් පසුව ලකුණු 87ක් තිබියොත් වැස්සොත් එහෙම
ක්‍රීඩා පිටිය ඉහළ ආකාශය ගැන බැලුවොත් අපිට වෙනවා තැනින් තැන වලාකුළු සහිත අවස්ථාවන් දක්වන්න ලැබෙනවා. මෙන්න ක්‍රීඩා පිටියේ ප්‍රධාන දිනේෂ් චන්දිමාල්ගේ වැගන් වීලය ලකුණු 57යි පන්දු 31යි මේ 6 පහරවල් සියල්ලක්ම වීලය ලකුණු 57යි පන්දු 31යි මේ 6 පහරවල් සියල්ලක්ම පන්දු යවන්න සහ මිඩ් ඔෆ් ක්‍රීඩකයා අතරින් තිබූ හිඩසින් ඒකම එක්ස්ට්‍රා කවර් සහ ලොං ඔන් දෙසින් 4 පහරවල් 2 6 පහරවල් 6යි 4 පහරවල් 2යි මෙන්න ඉහළ අහස් කුස පේනවා ක්‍රීඩා ලකුණු පුරට ඉහළින් තැනින් තැන වලාකුළු සහිත තත්ත්වයක්. ඉතින් වැස්ස පතිත වුණොත් පන්දු වාර 11ක් නිමාවේදී ලකුණු 88ක් ජයග්‍රහණ සඳහා ලබා ගත යුතුයි. ලකුණු පූර්වයේ සටහන් වෙනවා. කෙටි පන්දුව පොල් පහරින් සමගම විස්තර විචාරයේ මා සමගින් එකතු වන්නේ මේ මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමේ කළමනාකරු තවත් දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක් යුද හමුදාවේ කැප්ටන් රුවන් හේරත්. අයිබෝන් සේනේ. දැන් කැප්ටන් විශේෂයෙන්ම ඔබ මේ කණ්ඩායමේ කළමනාකරු පන්දුර පහර දෙන 30ක කණ්ඩායමේ දැන් තියෙන තත්ත්වය වෙනව මොකද හිතෙන්නේ? ඇත්තටම 30 පේනද ඇතුළේ හොඳට මේක පාලනය කරනවා. ඒ වගේම පන්දු යවන්නෝ දාලා තියෙන ෆීල්ඩ් එකට අනුව යාලා බෝල් කරන් යනවා. ඉතින් අප හිතන විදිහට ඒක ජයග්‍රහණය කරන්න පුළුවන් හැකියාවක් තමයි අපි කණ්ඩායමට තියෙන්නේ. චන්දිමාල් ක්‍රීඩා පිටියේ රැඳී සිටියොත් ලකුණු 76යි කඩලු 3යි ලකුණු 100ක් පන්දු 59කින් ලබා ගිතුවේ. එයයි දැන් ඉලක්කය. එනු තව එකක් ලබා ගන්න තවත් ලකුණු 99යි පන්දු 58කදී දැන් 99න් බේලා දිනේ තරගය. සොයිස ලකුණු 12ක් චන්දිමාල් ලකුණු 58ක් ලබාගෙන 33 වෙනි පන්දුව පිළිගන්න සූදානම්. චන්දිමාල් ක්‍රීඩා පිටියේ රැඳී සිටීම ඉස්සර දෙයක් නේද කණ්ඩායමට? ක්‍රීඩා පිටියේ රැඳී සිටීම තරමක් අභියෝගයක්. නමුත් පන්දු යවන්නෝ නියමිත ආකාරයට පන්දු යවනවා. ඉතින් ඒ වගේම දක්ෂ පන්දු රැකීම් තුලින් තියෙන ලකුණු අවම කරලා ඩොට් බෝල් දාන්න පුළුවන් වුණොත් තරගය ජයග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් චන්දිමාල් හොඳ පන්දු රැකීම කතරේ සීමාව ආසන්නයේදී මේ තමයි විය යුත්තේ පන්දු රකින්න නතින්න මම හිතන්නේ ඔබේ කණ්ඩායම කළමනාකරු හැටියට අපිට හොඳ තරුණ ක්‍රීඩකයන් රසක් සිටිනවා. ඉතින් අපි හැම විටම අපේ පුහුණු කරුත් සමග මේ පන්දු තරුණ ක්‍රීඩකයන්ව දිරිමත් කරනවා. ඉතින් ඔවුන්ගේ දායකත්වය උපරිම විදිහට ලබා දෙනවා. ඉතින් ඒ තුලින් ඉහළින්මයි මෙවර පන්දුව දිවීමට අවශ්‍ය නැහැ. ලකුණු 6ක් දිනේෂ් චන්දිමාල්ට. දිනේෂ් චන්දිමාල්ගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 66ක් දක්වා ඉහළ යනවා. පන්දු 34කට පමණයි මුහුණ දෙන්නේ. සීමාවෙන් ඉදිරියට පැමිණ ඉහළින්ම පන්දු එල්ල කරන්නේ ලොෆ්ටඩ් ඔෆ් ට්‍රයි පහර. විශේෂයෙන්ම මේ චන්දිමාල් මේ ඉහළින්ම 6 පහරවල් එල්ල කිරීම තරමක් මොකද ඔහු දන්නවා පන්දු 56කින් තවත් ලකුණු 91යි ලබා ගත යුත්තේ. ඒතරම්ම ලේසි පාදු ඉලක්කයක් නෙමෙයි. ඔව් ඒතරම්ම ලේසි පාදු ඉලක්කයක් නෙමෙයි. ඔහු උත්සාහ කරනවා ඇත්තේ ඔහුගේ වටා ක්‍රීඩකයන් රැස් කරගෙන මේ ලකුණු සංඛ්‍යාව හඹා යන්න. ඉතින් ඔහු ඒ දේ හොඳට කරනවා. මෙවර මිඩ් විකට් දෙසට පන්දු යොමු කරන එක ලකුණයි. ඇත්තටම කැප්ටන් රුවන් හේරත් අපි විශේෂයෙන්ම ඔබ මේ අපි ඉන්ටර් රෙජිමන්ට් තරඟාවලිය ගැන කතා කරද්දී අන්තර් රෙජිමෙන්තු ක්‍රිකට් තරඟාවලිය පැවතුන A කොටස සහ B කොටස. දැන් මොකද ඒක තත්ත්වය? ඔව් උසේන ඒ තරඟාවලිය අවසානයේ දක්වා අපි දැන් ළඟා වෙලා තියෙනවා. ඒ කියන්නේ අවසන් මහා තරඟය විතර තියෙනවා. මහා තරඟය විතර. ඉතින් මම නියෝජනය කරන කණ්ඩායම ශ්‍රී ලංකා ඉංජිනේරු බලකාය. ඉතින් අපි තේරපත් වෙලා තිනවා අවසාන තරගය සඳහා ක්‍රීඩා කරන කණ්ඩායමක් විදියට. අනික් කණ්ඩායම කවුද? අනික් කණ්ඩායම ශ්‍රී ලංකා සිංහ රෙජිමෙන්තුව. කවුද ඒකේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන් කණ්ඩායම් දෙකේ ඉන්නවද බස්? කණ්ඩායම් දෙකේම ශ්‍රී ලංකා ක්‍රීඩකයන් ක්‍රීඩා කරන්නේ නැහැ. ඒක තමයි විශේෂත්වය. මොකද අනෙක් ඒ කාණ්ඩයේ ඒකම අපි ඊළඟ පන්දුවේදී කතා කරමු. පන්දුවර 11ක් නෙමෙයි ලකුණු 87යි කඩලු 3යි.
මේ රේඛා ප්‍රස්ථාරය දැන් නිල් පැහැති රේඛාව ඩිමෝ සදන් වොරියර්ස් තරමක් ඉහළට ගොස් තිබෙනවා. රතුීර පසු කරමින් එක අවස්ථාවක් ගියා. ඊට පස්සේ සම වුණා. ඊට පස්සේ දැන් ඉහළට යන නැවත වතාවක් එන්න මෙල්බර්න් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමට තරමක් කරදරකාරී තත්ත්වයක තිබෙන්නේ. ඔව් පෙන්න විදිහට චන්දිමාල් ප්‍රමුඛ ඩිමෝ වොරියර්ස් ක්‍රීඩා පිළිතුරු ඉතා හොඳට ඔවුන්ගේ තරඟය හසුරවනවා. නමුත් මම හිතන විදිහට මෙල්බර්න් කණ්ඩායමේ දක්ෂ පන්දුයවනු තුන්දෙනෙක් දැනට තාම ඔවුන්ගේ පන්දුවර එහෙම නියමිතයි. එතරම් සාර්ථක නැහැ එල්ල කළ පහර. නමුත් ආරක්ෂිත කලාපයක පන්දුව පතිත වන්නේ ලකුණ සොයිසට සොයිස ලකුණු 14ක් 88යි. ඒකම අපි විශේෂයෙන් මතක් කරන්නට ඕන. මෙන්න ඒ පුනරූපණය ඉදිරියට ආවා. නමුත් පිටේ පිටකලවරේදී පන්දුව වදින්නේ. හරියාකාර පන්දුව පත් වෙන ස්ථානට ආවේ නැහැ. උඩ පන්දුවක් ඒ අවස්ථාවේදී දිනේෂ් චන්දිමාල්ගේ ඉනිම නිමා කරන්නට සමත් වෙනවා. ලොං ඕෆ් ක්‍රීඩකයා අතටමයි පන්දුව යොමු වන්නේ. යනවා චන්දිමාල් ලකුණු 67ක් ලබා සිටියේදී ක්‍රීඩා පිටින් ඉවත් කරන සමත් වෙනවා. එතරම්ම කල්මැනීම සාර්ථක නැහැ. මොකද මේ පන්දුවට බිම දිගේ ඩ්‍රයිව් පහරක් එල්ල කරා නම් එහෙම නැත්නම් මොකද පිටේ පිටකලවරේදී පන්දුව වදින්නේ. කෙසේ වෙතත් ඔබ සන්තෝෂයි කැප්ටන්. ඔව් මම සන්තෝෂයි. වගේම ලක්ෂාන් නිදසිංහ දක්ෂ ලෙස උද පන්දුව රැකගත්තා. ඉතින් මේ දිනේෂ් චන්දිමාල්ගේ දැවියාම මහත් රුකුලක් වෙනවා මෙල්බර්න් කණ්ඩායමට. බොහොම සන්තෝෂයි. බොහොම සන්තෝෂයි. හොඳයි දිනේෂ් චන්දිමාල් දැවියන පිටිකරුවා ඩීමෝ සදර්න් වොරියර්ස් කණ්ඩායමේ නායකයා මේ 88 වෙනි ලකුණ ලබා සිටියේදී දිනේෂ් චන්දිමාල් ලකුණු 66කට දැවි යනවා. ලකුණු 67කට දැවි යනවා. පන්දු 36යි 6 පාරවල් 7ක් සහ 4 පාරවල් 2ක්. ඒකම කැප්ටන් දැන් ඔබ අන්තර් ජීවන තරඟාවලියේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩකයෝ නැහැ අවසන් මහතරකට ආපු. මෙන්න වනිදු හසරංගලම පිටිකරුවා අවුරුදු 23යි. එත සුවිශේෂී තුන්නිරයේම කැපී පෙනෙන ශ්‍රී ලංකා ක්‍රීඩකෙක් තරඟේ දින විහාරී ක්‍රීඩකෙක් අපි පුණුපුණා මේ සඳහන් කරන්නේ අනිත් ක්‍රීඩකින් මේ තත්ත්වයට පැමිණීම කළ යුතුයි. තමගේ කැපවීම මොකද උත්සාහය මේ හැමදේම එකට එකතු විය යුතුයි. එතකොට තමයි වාසනාව වුණ ඥානවන්තයා අතවන. අනිවාර්යයෙන්ම වන්දසරංග වැනි ක්‍රීඩකයෝ අතරම මේ කණ්ඩායම විතර නෙමෙයි මුළු රටම සම්පතක්. ඉතින් අපි දකිනවා ඔහු තරඟයේ කුමක් වුවත් ඔහුගේ උපරිම දායකත්වයේ අවස්ථාවක් ලබා දෙන. ඉතින් ඒක ප්‍රේක්ෂකයන්ටත් ඒ ඔහුගේ ක්‍රීඩා විලාසය දෙක බලා ගැනීමට ලැබෙන එකත් හොඳ දෙයක්. එවැනි තරුණ ක්‍රීඩකයන් මේක ඉතාමත් හොඳ දෙයක්. ආදර්ශයක්. විරේන්ද්‍ර පන්දු යන ක්‍රීඩකයා සාර්ථක ප්‍රතිඵල නෙලාගත්තා. දිනේ චන්දිමාල්ගේ කඩුවල දවා ගන්න සමත් වුණා. අපි හැම විටම කියන්නේ මේ අර සිටුේෂන් හැන්ඩල් කරන්න පුළුවන්. නැත්නම් තත්ත්වය හරියාකාරයෙන් මේ කළමනාකරණය කරන්න පුළුවන් ක්‍රීඩකයෙක්. ඉහළින්ම මේවර පන්දු එල්ලවන්නේ ලොං ඔන් ක්‍රීඩකයාගේ ඉදිරියේ පතිත වනවා. සමගම ලකුණක් එකතු වුණා සොයිසට. සොයිසාගේ ලකුණු 15යි 90යි කඩුළු 4යි පන්දු අර 12ක් නෙමයි. එකම අපි පොඩක් සඳහන් කළ යුතුයි විශේෂ කරුණක් තිබෙනවා. දැනට ශ්‍රී ලංකාවේ පවතින මේ කොරෝනා තත්ත්වය මේ ගායන චන්ද්‍රබෝස් කොරෝනා වසංගත තත්ත්වය නිසා අපේ batsman.com කණ්ඩායම නිෂ්පාදන කණ්ඩායම ඉතාමත් අවම
පිරිසක් තමයි එකතු කරගෙන තිබෙන්නේ මේ නිෂ්පාදනය මෙහෙවන්න. තරමක් ඉහළින් පන්දු එලවන්නේ. ඒවර එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයාට රැකගෙන හැකියාවක් නැහැ. ඉතින් අපි මේ සීමිත ශ්‍රම ශක්තිය තුළින් උපරිම හැකියාවන් ඉදිරිපත් කරනවා. පොඩි පොඩි අතපසුවීම් වෙන්න පුළුවන්. ඒ කොහොම වෙතත් bestman.com කරන සේවය ශ්‍රී ලංකාවේ පමණක් නෙවෙයි ජාත්‍යන්තරයේ පවා ඇගීමට ලක් කරලා තියෙනවා මේ තරඟාවලිය මේ ආකාරයෙන් සජීවීව ගෙනීම. කැප්ටන් ඔබ හිතන්නේ මොකද මේ bestman.com ආයතනය පිළිබඳව? ඇත්තටම කියනවා නම් ගොඩක් සතුටුයි අපි දකිනවා මොකද මේ තරඟාවලිය පුරාම ඔවුන් ගන්නා ඒ උත්සාහය සීමිත පිරිසකගෙන් ඔවුන් මේ කරන දේ ඇත්තටම මෙම තරඟාවලියට වගේම මේ තරඟ නැරඹීමට යන ප්‍රේක්ෂකයන්ටත් ඉතාමත් හොඳ අවස්ථාවක්. ඒ වගේම මේ තරඟාවලියේ සාර්ථකත්වයටත් මොවුන් ලබා දෙන දායකත්වය වෙනුවෙන් ශ්‍රී ලංකා යුද හමුදාව වෙනුවෙන් අපිට ස්තුතිවන්ත වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම අපි දන්නා විශේෂයෙන්ම www.bestman.com ඔස්සේත් ඒකම Facebook ගිණුම ඔස්සේත් ටීම් bestman YouTube නාලිකාව ඔස්සේත් ඒ සමගම මෙන්න ස්විප් පහරක් කෙල්ල වෙනවා ලකුණු 4ක්. ඒ සමගම ලකුණු 4 සමගින් 96ක් දක්වා හෙළ යනවා. සොයිසා ලකුණු 20යි 96ක් දක්වා හෙළ යනවා. ඒ සමගම මේ පුනරූපණය ඉතාමත් හොඳින් පන්දුව ස්ථානගත කරන ස්විප් පහර පන්දුව තෝරා බේරාගෙන ඒකම PO TV අංක 20 නාලිකාව ඔස්සේ සජීවී දසුන් දොඹගොඩ ජාත්‍යන්තර ක්‍රීඩා පිටියේ සිට නරඹන්න හැකියාව තියෙනවා. මෙවර ස්විප් පහර වැඩ දාන්න ගිහිල්ලා තමයි පන්දුව හරියකාර රැකගත්තේ නැත්තේ. ඒ අවසරයෙන් ලකුණු දෙකක් එකතු වුණා. 98යි අපි දුටුවා මෙල්බර්න් කණ්ඩායමත් මෙන්න මම දැන් ඒකට උඩින් ගිහිල්ලා පන්දුව අල්ලන්න ඕනේ නැහැ නේ. පල්ලෙහාන් ආ පන්දුව. මොකද ගෝනේ පාවෙලා ගියා. ඩයිව් එකක් පහසු නැගෙනීමට තිබුණු පන්දුවක් උත්සාහ කරේ අමාරු කරගත්තා. පසුවාදේ ඩ්‍රයිව් පහර ඉක්මන් ලකුණක් 99යි. ඒකම ලකුණු 71යි පළවෙනි පන්දුවාර 10 දී මෙල්බර්න් කණ්ඩායම ලබා සිටින් පසු 104ක් ලබා ගත්තා. ඊළඟ පන්දුවාර 10 දී ඒ ඉතාමත් වැදගත්. අනිවාර්යෙන්ම කළමනාකරණය කිරීම පන්දුවාරේ තරඟාවලිය කළමනාකරණය කිරීම සිදුවීම කරන්න ඕනේ. ඉතින් අපි දැක්ක හොඳටම ඒක අවිෂ්ක ඇතුළු අනිකුත් ක්‍රීඩකයෝ අවිෂ්ක වටා ඒ දේ හරියට කරනවා. ඒ තමයි වැදගත් මේ ඒ සමගම පන්දුවර 13ක් නෙමෙයි ලකුණු 99 කඩලු 4යි. කැප්ටන් රුවන් දැන් මේ කණ්ඩායම් දෙකම සමබර තත්ත්වයේ තමයි මේ වෙනකොට ඉන්නේ. මොකද තවත් පන්දු 40ක 77යි. නමුත් මම කියන්නේ පන්දුවාර 10 නිමා වෙද්දී ලකුණු 71යි මෙල්බර්න් කණ්ඩායම නැත්නම් තිසරගේ කණ්ඩායම චන්දමාල්ගේ ඩිමෝ වෙස්ටර්න් ඕරියස් කණ්ඩායම ලකුණු 74යි. ඔව් ලකුණු අතින් අපිට සමාන තත්ත්වයක් තියෙන. නමුත් කඩු දැවී යාම අතින් ඩිමෝ ඕරියස් දැනට කඩු 4ක් දැවිලා තිනවා මේ අවස්ථාවේ. නමුත් ඔබ කිව්වත් වගේ කණ්ඩායම් දෙකටම මේක විවෘත අවස්ථාවක් තියෙනවා. ටිකක් බය හිතනවා දැන් මේ ඔබට හිතේ ගැස්මකදී වනිදවසරන් ක්‍රීඩා පිටියේ රැඳී සිටිනවා. ඇත්තටම ඔව් මොකද ඔබ කිව්වත් මෙන්න ප්‍රධාන ලකුණු පෝරේ ලකුණු 100 සටහන් වෙනවා. ඒ සමගම කඩුළු 4යි පන්දුවාර 13ක් නිමයි. එකම ලකුණු පෝරේ පහලින් තිබෙනවා DLS පාස්කෝ කියලා. DLS කෝ කියලා. දැන් මේ ඒ සටහන් වෙන්නේ මේ පන්දුවාරේ පස්සේ ලබාගත යුතු ලකුණු සංඛ්‍යාව. දාර්ශනීයයි නතර කරගැනීමට හැකියාවක් නැහැ. කෙලින්ම දාර්ශනීයයි නතර කරගැනීමට හැකියාවක් නැහැ. කෙලින්ම ලකුණු 4යි ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර. දැන් මේ 17 වෙනි පන්දුවාරේ අවසාන මෙන්න පුනරූපණය. පන්දුව පතන ස්ථානට පැමිණ වේගයෙන් පහර එල්ල කරා. 17 වෙනි පන්දුවාර අවසානයේදී 114ක් තිබිතු ජයග්‍රහණය සඳහා. ඔව්. හදිසියේ වැහැලා රණගේ නතර කරොත් ඒක තමයි ඉලක්කය. ඔව් ඇත්තටම ඒකත් ඇත්තම කණ්ඩායම් නායකයා අනිවාර්යෙන් මේක උඩ පන්දුවක් එවර වනිදු හසරංගගේ ඉනිම නිමා වෙනවා. පස්වෙනි කඩුල්ල දැවී යනවා. පිට ඉන්නර සෑහෙන පිටින් ආ පන්දුවට එළවා ගොස් පහරක් එල්ලගෙන අපේ භාෂාවෙන් කියනවා නම්
එය අනිවාර්යයෙන්ම එල්ල කළ යුතුව තිබූ පහරක් නෙමේ. ඔහු ගිය නිසා පහර එල්ල කරා. අපහසු උඩපන්දුව එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයා අතරේ පත්වන්නේ තිසර පෙරේරා. බොහොම ස්තුතියි ගෑ උඩපන්දුව බාර ගන්නවා. ඔව් අතරම කණ්ඩායම් දෙකට විවෘත වෙන තරගයක්. නමුත් දැනට මේ තියෙන තත්ත්වයත් එක්ක වනිදු ලකුණු 6යි පන්දු 5යි. දැනට දොඹගොඩ ජාත්‍යන්තර ක්‍රීඩාපිටේ ඉහළ අහස් කුස මේ සුදු පැහැති වලාකුළු සමගින් වැහිබර වලාකුළු දක්නට ලැබෙනවා. ඒ තමයි අනතුර වර්ෂාවෙන් බාධාවක් සිදුවී දෝ කියා සැකෙව්වොත් තියෙනවා. නමුත් අද උදෑසන සිට තමත් පැහැදිලි ආකාරයෙන් තරගය පවත්වන්නට හැකි ආකාරයෙන් අපට කාලගුණයේ සහයෝගයක් දැක්වුවා. බලාපොරොත්තු වෙනවා ඉදිරියටත් එය ගිහන් කොරලගේ නවපියරුවා ලකුණු 58යි ඉනිම 4කදී වැඩිම ලකුණු සංඛ්‍යාව ඒකම ලකුණු 104යි දැන් කඩු 5යි ඉලක්කය පන්දු 39යි ලකුණු 72යි ප්‍රශ්නය නම් දරා සිටින පිටිකරුවන් දැන් ඉන්නේ ක්‍රීඩා මණ්ඩපයේ තරගය නරඹමින්. ඔව් ඇත්තටම අර අපි කලින් කතා කරා වගේ මේ ක්‍රීඩාංගණය තුල තරගයේ හැසිරීම තමයි ඇත්තටම සිදු කරන ඕන නම් නැත්නම් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයන් හා සමානව අත්දැකීම් නොමැතුවත් මේ ක්‍රීඩකයන්ට ඔවුන් සතුව තියෙන අත්දැකීම් වලින් එය පරිපාලනය කරගන්න හැකියාවක් තියෙන බව තමයි පේන තියෙන්නේ. ඒතර අන්තර්ජාලයෙන් තරගවලේ අවසන් මහා තරගයේ කවද විතරද පවත්වන්නේ? ඒක අදහසක් තියෙනවා. දැනට සංවිධායක මණ්ඩල තීරණය කරලා තියෙනවා 12 වන දින තරගය පවත්වන්න. නමුත් මේ පවතින රට තුල පවතින තත්ත්වය මත සමහර විට දිනය වෙනස් වීමට හැකියාවක් තියෙනවා. මෙවර ඉහරින්ම පාර උඩ පන්දුවක් ලොං ඕන් ක්‍රීඩකයා අතටයි උඩ පන්දුව. ඒ අනුව 6 වෙනි කඩුල්ල දෙවි යනවා. නිම වෙනවා සොයිසාගේ ඉනිම ලකුණු අතරන සිටින ක්‍රීඩකයින් පිටම දෙවි යද්දී දැන් ඩීමෝ සදන් වොරියර්ස් කණ්ඩායමට තරමක් වොරි එකක් තියෙනවා. අත වශයෙන් මේ පන්දු යවන්න සහ පන්දු රකින්න ඔවුන්ගේ කාර්යභාරය අකුරටම ඉටු කරන අවස්ථාවක්. ඉතින් නවක පිටිකරුන් දෙදෙනෙක් තරගයේ රැඳී සිටින්නේ. ඉතින් ඩීමෝ වොරියර්ස් කණ්ඩායමට සැබෑ අභියෝගයක් තමයි මේ එල්ල වෙලා තියෙන්නේ. ඉතින් නමුත් හොඳයි දෙවි යන පිටිකරුවා ලකුණු 105ක් තිබෙදී මුල් ලකුණු සංඛ්‍යාව 6 වෙනි කඩුල්ල හැටියට දෙවි යන්නේ තුෂාන් සොයිසා පන්දු 25යි ලකුණු 24 4 පාරවල් දෙකක් අන්තර්ගතයි. පන්දුවේම සඳහා නායක තිසර පෙරේරා සූදානම් වෙන්නේ. කිසිම ශ්‍රී ක්‍රීඩකයෙක් නැහැ. දීප් වෙන මදුෂාන් බෝතොටගේ ඒ අනුව ඩීප් තර්ඩ් මෑන් ඩීප් පොයින්ට් එකම බැක්වර්ඩ් පොයින්ට් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් ඊට අමතරව ලොං ඕන් ඩීප් මිඩ්ගට් සහ පන්දු රකින්න ලොං ලෙග් කිය රඳවා තිබෙනවා. මෙන්න යාරතීය සීමාව තුල 4 දෙනෙක් සිටිය යුතුයි. යාරතීය සීමාවේ පිට 5 දෙනෙක් පමණයි රඳවන්න හැකියාව තිබෙන්නේ. දැන් ඔන්න තව ක්‍රීඩකයෙක් ඇතුළට එනවා ඩීප් මිඩ්ගට් ක්‍රීඩකයා. තිසර සෝදානම්. පිටි යන පන්දුව නිදැල්ලන්න ඉඩ හරිනවා. පන්දු 35යි ලකුණු 71යි. පුළුවන් වේද? මම හිතන්නේ දැනට මේ තියෙන තත්ත්වයත් එක්ක මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම තමයි නායකයා පන්දු යන තිසර. ඔව්. ඒ වගේම තිසර පෙරේරා මේ වගේ අවස්ථාවල වැඩි පළපුරුද්දක් ඇති ක්‍රීඩකයෙක්. ඉතින් ඔහුගේ තියෙන දක්ෂතාවයන් අනුව සහ අනෙකුත් ක්‍රීඩකයන්ගේ සහයෝගීතාවය මත මට පේන විදිහට මෙල්බන් වොරියර්ස් කණ්ඩායම වැඩේ කරයි වගේ පහසුවෙන් ජයග්‍රහණය කරන්න පුළුවන්. බලමු. ඒකම මේ තරගයේ ජයග්‍රහණය
මෙන්න අවසන් පන්දුව පිටිනට පිටි යන පන්දුව ස්කෝර් කට් පහරට උත්සාහ දනොත් පිටේ වදින්නේ අප කට් පහරකට. අපි දැන් විශේෂයෙන්ම කතා කරොත් දැන් මේ තරගයේ ජයග්‍රහණය. උඩ පන්දුව අරගත්තා ගෑල්ලෙමක් කරනවා දැවි යනවා. යනවා 7 වන කඩොල්ල බෝතොටගේගේ ඉනිම නිමා වෙනවා. ලකුණු ලබා ගැනීමට පෙර ආතුවම අපේ ලකුණු සටහන් කරන මිතුරන්ට කිසිම කරදරයක් නැහැ. 105යි කඩුළු 7යි. ඉහළට එන පන්දුව මම හිතන්නේ ගයිඩ් කරන උත්සාහය දරේ අන්ද මන්ද වුණා හෝ දෙලොවක් අතර අතරමං වුණා පන්දුන මොකද්ද කරන්න කියලා හිතා ගන්න බැරි වුණා. ඔව් ඇත්තටම මේ පන්දුව නිසි එල්ලේ නැත්නම් නිසි පතිතේ ලබා ගත්ත ඉස්සර පෙරලා ඔහුගේ තියෙන පළපුරුද්ද උපයෝග කරගනිමින් මෙන්න මදුෂන් බෝතටගේ ලකුණු ලබා නොගෙනම පන්දු 3කට බොහොන දී දැවි යනවා. නව පිටිකරුවා ක්‍රීඩා පෙරට අවතීර්ණ වුණා. මම මුලින් සඳහන් කරා අපේ කණ්ඩායම batsman.com කණ්ඩායමේ ඉන්න අවම කණ්ඩායමක් අද යොදවගෙන තිබෙන්නේ. මොකද සමහර අයට මේ ආරක්ෂිත ක්‍රමවේදයන් නිසා පැමිණෙන්න හැකියාවක් නැහැ. සුමින්ද ලක්ෂාන් දැන් පන්දුව පිළිගන්නවා. මේ අපේ කණ්ඩායමත් මේ කඳවුරු තුලමයි නැත්නම් ක්‍රීඩා පිටියේ තියෙන නිවස්න තුලමයි නතර වෙලා හිටියේ. ඉතින් අපේ ආරක්ෂාකාරී පියවර ඉක්මන් ලකුණ සඳහා දිව යනවා. පන්දුව කඩුල්ලේ වදින්නේ නැහැ. ඉතින් අපි විශේෂයෙන්ම batsman.com ආයතනයේ අපේ අධිපතිතුමන් කුමාර ගම්හේවා අපි විශේෂයෙන් මතක් කරන්නට ඕන. මෙන්න ලකුණු සටහන මේ තරගෙන් මෙල්බන් ජයග්‍රහණය කරොත් ඔවුන්ට ලකුණු 12ක් වෙනවා. ඒත් එක්කම ලකුණු ලබා ගැනීමේ වේගයත් එක්ක මෙල්බන් වෝරියර්ස් මේ පොයින්ට් ටේබල් එකේ පළවෙනි ස්ථානයටපත් වෙනවා. ඔයතර හවස තරගයේ සුපර් ෆැෂන් සහ ප්‍රීමාස්ටර්ලා අතර තියුණු තරගයක් වේවි. දැන් නැවත තරඟාවලිය ඉවරයි. බවුන්සර් පන්දුවක් නියත වශයෙන්ම ඔව් උරුයිසට ඉහළින් ගිය පන්දුවක් කියලා සංඥා කරනවා. පන්දු යැවිය හැකි එකම පන්දුව මේ පන්දුවාරේ. හොඳයි. ලකුණු 106යි මෙන්න බවුන්සර් පන්දුව. ඉස්සට ඉහළින් උරුයිසට ඉහළින් ගියා තමයි ඉහළින් ගියා කියා විනිසුරු සටහන් කරේ. හොඳයි. ඉලක්කය පන්දු 31යි ලකුණු 70යි. පිත්තේ වැදුණු පන්දුව පාදයේ වැදී යොමු වන්නේ පන්දු යවන්නා දෙසට සමගම කඩුළු 7යි ලකුණු 107යි කෝරළගේ 2යි ලක්ෂන් 1යි විස්තර විචාරය වෙනසක්. ඖෂධ බණ්ඩාර සමගින් හරිත පෙරේරා ඉංග්‍රීසි පසින් මීළඟ පන්දුවාර. The major battle between the two new majors who has been national cricket captains seems to be going Western Warriors way once again. They won in the previous encounter too, but you never know. Bowler asking the question there, Gihan Korlage. Korlage has been amongst the runs before. Not a particularly bad shout. The wicket of Wanidu Hasaranga really hurt them badly. Wanidu Hasaranga is such a big character in the team for Timor Southern Warriors, always with the bat, with the ball as well. They are the two wives of the two new majors. The one with the light atop is that of
Dinesh Chandimal, I would believe. Sumit Lakshan, he can bat. Has a score of 23 runs. Wide signal by the umpire. Nadimo Southern Warriors lost wickets in regular intervals in those middle overs. All thanks, most of the wickets coming off. 2 wickets in that middle overs period for Harshajit Virendra. Oh, that was very much wide. Gihan Korlge using his strategy to... Oh, this is going to be out. Yes, it is out. This is really good from Melbourne Western Warriors. The pressure was on. Looking for that single. A very good fielding efforts. Doing the trick. Now this is exactly what happened. And Suminder Lakshan just returning back to his crease. He was always going for that early run up. But he's gone. Now it's 8 down for Dimo Southern Warriors. Suminder Lakshan, he's gone for 2 of just 2, and now Dimo Southern Warriors in deep trouble. Mahesh Theekshana bowled well so far. Yet to get a wicket, but bowled economically. Bowling his second over. None for 18. And it's Shehad Soiza, the new man in the middle. Shehad Soiza, the new man. And just a formality of bowling the overs, I would believe now. 16 overs completed. It's 111 for the loss of 8 wickets. Sixteen overs completed. Dimo Southern Warriors. Nelson on the board. And that's a good shot from Gihan Korlage. Bit too full from Thisara Pereira. Yeah, like Samita Vanikasekara, Gihan Korlage, not a particularly strong physique, but strikes the ball very well. Remember him making something like 30 odd not out in a previous encounter. Batted sensibly, has shots all round. Oh, that's a good shot once again through the gap. Will go all the way. Just slows down in the outfield. Will take 2 runs quite comfortably now. Thisara Pereira, the highest wicket taker of the tournament so far, picked up 1 wicket in his previous over as well. He increased his tally of wickets to 11 wickets now. I got unconfirmed news that Dinesh Chandimal is now the top run scorer of the tournament. Oh, misfields once again. 3 runs taken. Should have been stopped. Who is it? Yashoda Mendis. Yes, it is Yashoda Mendis. Normally a very good fielder, but that time failed to get the hold of the delivery.
Now Thisara Pereira is trying the same strategy that he used for Madhushan Bothottage, bowling wide outside the off stump, allowing the batsman to go for a cut shot or maybe an uppercut. But getting that thin edge might be the strategy for Thisara Pereira. Third man in position, deep third man in position. Oh, just short of the fielder. Good effort. Good effort. Those kind of catches are always hard, but that was Harshajit Virendra. Normally an excellent fielder, but just bouncing before him. Very good effort. I think he's in line for the Man of the Match award with his consistent batting, his effective bowling today. Short pitch delivery up in the air. There's a man and a very well taken in the deep. Edri Singha is not going to drop those. Thisara Pereira picks up his second wicket for the day. Shahada De Soisa had no choice but to go for a big shot, but now he's gone. This is what happened. A short pitch delivery once again, hitting the top part of the bat, but a good take. And now it's 9 down. Shahade De Soisa is being dismissed by Thisara Pereira. Now it's 9 down for Demo Southern Warriors. They're in deep trouble at the moment. He's gone for a duck of just 3 deliveries, and it's 9. And now it's 9 down for Demo Southern Warriors. Patches of blue sky is being seen amongst a gathering of clouds around. Malinda Abhishek first outing to the middle with the bat. Picked up a wicket in his last over. 56 runs, 18 balls remaining. There it is, clouds gathering in between a few blue patches. But so far, for the first match, we've had good weather, considering the downpour yesterday. Definitely, yesterday was a rest day for the tournament. Oh, that is well taken. And Mahesh Deekshana will pick up the last wicket. And that'll be it for Team Southern Warriors. 120 all out, but look at this catch. That is really good from Mahesh Deekshana. And now it's 120 all out. Melbourne Western Warriors, beg your pardon, that was Malinda Abhishek. He's being dismissed for a duck, and Melbourne Western Warriors getting their third win in the tournament. Thisara Pereira, he'll be a happy captain with the pink cap. They have Avishka Fernando as well with the purple cap, the highest run scorer. And with all these players, they've been able to get over the line against Demo Southern Warriors. It's been a wonderful contribution. They were good with the bat, scored 175, and now with the ball in hand, they've been able to restrict Melbourne Western Warriors for just 120 in. It's been wonderful once again. Very good from Thisara Pereira, leading from the front with the ball, picked up 2 wickets. Harshajit Virendra. And there we go, Melbourne Western Warriors winning the match by 55 runs. The battle between the top 2 teams in the points table. But it was just too good from Melbourne Western Warriors today. Demo Southern Warriors losing their way through to this chase.
It's been a wonderful game of cricket. This game number 1 of day 5 of the Army Commanders League 2020. Finished early. The second lowest score. There was a 98 all out previously. And Timor Southern Warriors having a look at the batting performances. Dinesh Chandimal, the highest run scorer, 67 of just 36 deliveries, batted well for his half century. Soisa made a good partnership with Dinesh Chandimal. 71 runs between him and Dinesh Chandimal. He's gone for 24, and then Gihan Korlage unbeaten on 13, but it was not enough to get Timor Southern Warriors over the line against... Yeah, unfortunately for Korlage, he ran out of partners. Yes. Otherwise, he could have made a better contribution. 3 extras, that's good. .3 overs, 3 extras. We've been a disciplined bowling performance from Melbourne Western Warriors. And in terms of wickets, it was Harshajit Virendra, standout performer. 4 overs, 3 wickets for just 32 runs. Gihan Chandra Bose, 2 wickets for 14. Thisara Pereira once again outstanding with the ball in hand. 2 overs, 2 wickets for just 11 runs. Yashoda Mendis bowled well, none for 23. And Madhu Shankar picked up 1 for 21. And Mahesh Tekshana picking up the last wicket, 1 for 19. And they've been able to restrict Timor Southern Warriors for just 120 in 17.3 overs. Yeah, good contributions from the wicketkeeper. 3 catchers, 3 victims rather, and 1 run-out assist. Is the run chase coming in for Timor Southern Warriors? It was that Priyanth Ratnayaka, the Malka, playing his first match, getting the wicket. But it was after that, it was all about Dinesh Chandimal, who played well for his half-century. Wickets were falling down at the other end. There was some respite. Suranga Lakmal dismissed. Chandimal hit 6 sixes in his breezy knock, batted extremely well, and he had to do well. He completed his second half century. His wickets starting to collapse in this middle overs. That has been the story so far for Timor Southern Warriors. They had a good start, but then again they lost wickets in quick succession. This was Thisara Pereira using his strategy to bowl wide outside the off stump, and the batsman just falling for this strategy from Thisara Pereira. This was the run out, and this is how it all ended when in terms of batsmen for Timor Southern Warriors. And this was the last wicket to fall. Mahesh Tekshana taking that last wicket to wrap things up for Melbourne Western Warriors. Thisara Pereira once again will be a happy chap with the purple cap picking up 2 more wickets. And it's been a wonderful contribution in all 3 departments for Melbourne Western Warriors to mark their 3rd win in the tournament against Timor Southern Warriors, who were at the top before this match in the points table. The 2 teams are now well set to meet each other in Anuradhapura, provided that tomorrow's matches don't create too many upsets. Definitely. So we have Sunet down under with the Man of the Match Award presentation. So over to you, Sunet. ස්තුතියි මම හිතන්නේ තාමත් තරමක් පහසු ජයක් වාර්තා කරගෙන මේ හැකියාව ලැබුණා මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමේ දිනේ පළමු තරගය ඩිමෝ සදර්න් වොරියර්ස් කණ්ඩායම සහ මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම අතර පැවතුනේ තරගය ජයග්‍රහණය කිරීමේදී සහ දැන් අද දිනේදී තරගයේ වීරයා සම්මානය ලබා දීමටයි සූදානම් වන්නේ මාත් සමගින් සම්බන්ධ වෙනවා තරගයේ වීරයා සම්මානය ලබා දීම සඳහා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන සුපිරි පිතිකරු කුසල් මෙන්ඩිස් ඒ වගේම බ්‍රිගේඩියර් ශිරාන් අබේසේකර මැතිතුමන් අපත් සමගින් සම්බන්ධ වෙනවා සම්මාන ප්‍රදානෝත්සවය සඳහා අදිනේදී මේ තරගය මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම සඳහා ජයග්‍රහණය ගෙනීමේදී පිත්තෙන් සහ පන්දුවෙන් දස්කම් දැක්වූ ක්‍රීඩකයෙකුටයි තරගයේ වීරයා සම්මානය හිමිවන්නේ පිත්තෙන් ලකුණු 23ක් සහ පන්දුවෙන් පන්දු අර 4 අවසානයේ ලකුණු 22කට කඩලු 3ක් දාවාගත් හර්ෂජිත් විරේන්ද්‍රයි අදිනේදී තරගයේ වීරයා සම්මානය දිනාගන්නේ හර්ෂිත අපත් සමගින් කතා කරන්නට ඕනේ. හොඳ තරගයක් ලබා දුන්නා පිත්තෙන් සහ පන්දුවෙන් තුන්නිරියවෙන් දස්කම් දැක්වුවා. මොකද හිතන්නේ තරගය පිළිබඳව?
ඇත්තරම මේ අපේ කණ්ඩායමට මේක ජයග්‍රහණය කරන්න ඕන තරගයක් වුණා. ඒකයි අනික අපිට ලබා දුන හොඳ අවස්ථාවක් මේක. ඒක නිසා පිටිනුයි පන්දුනුයි දස්කම් පාන තමයි මේ වුණේ. ඒ වගේම දැන් ජාතික කණ්ඩායමේ ක්‍රීඩකින් තිදෙනෙක් ඔබ කණ්ඩායමේ ක්‍රීඩා කරනවා. දැන් මේ ලැබෙන අත්දැකීම් කොහොමද මේ තරඟාවලියේදී? ඇත්තටම හොඳයි ඒ අත්දැකීම. ඒ තිසර සර් තව අවිස්ක ෆ්‍රෑන්ඩ් ඒගොල්ලෝ අපිට කියලා දෙන ඔක්කොම ඒ කියන්නේ සාමාන්‍යයෙන් කරන්න ඕනේ ග්‍රවුන්ඩ් එකේදී මොනවද කරන්න ඕනේ කොහොමද ඉන්න ඕනේ ඔක්කොම කියලා දෙනවා. ඇත්තටම හොඳයි ඒ වෙන අත්දැකීම ඉතාම හොඳයි. අවසන් වශයෙන් තරඟකාරී තරඟාවලිය බඩපත් වී තිබෙන්නේ දැන් කොහොමද ඉදිරි සැලසුම් තිබෙන්නේ? ඇත්තටම ඉතිරි තරඟ ජයග්‍රහණය කරන්න තමයි සූදානම්ෙන් ඉන්නේ. හොඳට කරන්න තමයි ඉන්නේ. Thank you. ස්තුතිවන්ත වෙනවා හර්ෂිජිත් විරේන්ද්‍ර අධිනේදී තරගයේ වීරයා සම්මානයේ දිනාගත් ක්‍රීඩකයා. ඉතින් මීළඟ තරගයට මත්තෙන් නැවතත් සම්බන්ධතාවය ලබා දෙනවා විස්තර විචාර කුටිය වෙතට. Yes, thank you Sunet. Harshijit Virendra, the man of the match of this day number 1, game number 1 of the day 5 of this Army Commanders League 2020. Melbourne Western Warriors were put into bat. Avishka Fernando was blazing around once he was gone. Samita Vanigasekara rather looked good, but he was dismissed. So the Mendes breezy 25. Madhushan Botarge 2 wickets was the pick of the bowlers, but it was big for young Abhishek playing his first match, picking up the last wicket. Suranga Lakmal was expensive, picked up only 1 wicket. And in reply, Dimo Southern Warriors had to score quickly. Dinesh Chandimal provided the breezy opening assault, but none of the others could stay with him, as Tushan Soiza, who was promoted recently, made 24. Gyan Korlage ran out of partners, remaining 13 not out. What a big difference. After a breezy opening partnership, Harshijit Virendra was the star with the ball. 3 for 32. Gyan Chandrabose picked up the early 2 wickets, and Tissara Pereira came into bowl late as usual and controlled, picked up a couple of wickets. Yes, that's how it went for Melbourne Western Warriors. And Pathum Kumara, 3 victims and 2 run-out assists. Lakshan Edirisinghe 2 catches. Major contribution for their victory. Definitely, all these contributions making Melbourne Western Warriors to win this match by 55 runs. So the second match, or the next match coming up of the 5th day of Army Commanders League 2020 is between Prima Stella Eastern Warriors and Super Fashion Northern Warriors. So we'll take a short break and we'll be back with the match number 2 of this day number 5 of Army Commanders League 2020.
ක්‍රිකට් ක්‍රීඩාවේ දුවද්දී දැවියාමක් කියන්නේ බොහෝ විට පිතිකරුවෙකුගේ අවාසනාවට සිදුවන සිදුවීමක්. ඔබ දන්නවාද එක්දින තරඟ ඉතිහාසය තුළ මෙලෙස වැඩිම වාර ගණනක් දුවද්දී දැවියාමට හසු වුණු ක්‍රීඩකයා පිළිබඳව. එක්දින තරඟ ඉතිහාසය තුළ වැඩිම වාර ගණනක් දුවද්දී දැවියාමට හසු වී ඇත්තේ ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු නායක දකුණත් ආරම්භක පිතිකරු මාවන් අතපත්තු. ඒ එක්දින ජාත්‍යන්තර තරඟවලදී 41 වතාවක් දුවද්දී දැවියමින් 1990 වසරේ සිට 2007 වසර වනතෙක් ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් එක්දින ජාත්‍යන්තර තරඟ 268කට සහභාගී වූ මෙම අසහාය දකුණත් පිතිකරුවා එක්දින තරඟවලදී ලකුණු 8529ක් රැස් කරගෙන ඇති අතර ඊට ශතක 11ක් සහ අර්ධ ශතක 59ක් ඇතුළත් වෙනවා. ඔහු ක්‍රීඩා කර ඇති මුළු ඉනිම සංඛ්‍යාවෙන් 15.83ක ඉනිම ගණනකදී ඔහු දුවද්දී දැවී ගොස් තිබෙනවා. මෙම ලැයිස්තුවේ දෙවන ස්ථානය ඉන්දියානු කණ්ඩායමේ හිටපු නායක රාහුල් ඩ්‍රාවිඩ් උස්ලන අතර ඔහු 40 වතාවක් දුවද්දී දැවී ගොස් තිබෙනවා. ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ප්‍රේක්ෂකයන් රූපවාහිනිය ඔස්සේ නැරඹීම මෙන්ම ශ්‍රී ලංකාවේ ක්‍රිකට් තරඟ ගුවන්විදුලිය ඔස්සේ ශ්‍රවණය කිරීමට අපේ බොහෝමයක් ශ්‍රාවකින් පුරුදු වෙයි. ඉතින් මේ ගුවන්විදුලිය ඔස්සේ ඔබත් සමග නිරන්තරයෙන් සම්බන්ධ වන ඔබගේ නිවසට පැමිණෙන ඉතාමත් සමීපතම කටහඬක් තිබෙනවා. ඒ සේනනන්ද වීර. ආයුබෝවන් සේනනන්ද වීර මැතිතුමනි. ආයුබෝවන්. මම හිතන්නේ දැන් තරඟ තීරකවරයෙක් සහ මම හිතන්නේ විනිසුරුවරුන්ටත් උපදෙස් දෙන්න පුළුවන් මට්ටමේ ශ්‍රී ලංකාවේ සිටින ඔබ අනිවාර්යයෙන්ම අපි බොහොම සන්තෝෂයි විලිම් බැට්ස්මන්.com එතන සුනෙත්ලා ඔක්කොම ඇවිල්ලා අද මේ විශේෂ අවස්ථාවක් ලබා දීම පිළිබඳව. මොකද අපි ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී අපි දන්නවා ක්‍රිකට් කියන්නේ මේ ශ්‍රී ලංකාවේ ඇඟේ තියෙන නිකන් ආගමක් හැටියට අදහන දෙයක්. ඉතින් මම හිතනවා මේ අවස්ථාව ලබා දීම පිළිබඳව මම බොහොම සන්තෝෂයි. සේනනන්ද මැතිතුමනි දැන් අපි දන්න ආකාරයෙන් ඔබ පාසල් 3කින් ඉගෙනීම ලබනවා. කොහොමද මේ ක්‍රිකට් ක්‍රීඩාවට මේ පාසල් 3ෙන් කොයි ආකාරයෙන්ද ඔබට සහාය ලැබෙන්නේ? අපි කුඩා කාලේ ඔබේ ක්‍රිකට් ක්‍රීඩාවත් සමගින් ගියොත්? ඇත්තටම මුලින්ම මම ගාල්ල මහින්ද විද්‍යාලයේ තමයි අධ්‍යාපනය ලැබේ. එතන අවුරුදු 4යි මහින්ද විද්‍යාලේ ඉන්න හම්බුනේ. මොකද අපේ තාත්තලා කොළඹට මාරු වුණා. ඊට පස්සේ කොළඹට ආවා. ඊට පස්සේ මොරටුවේ පදිංචි වුණා. මොරටුවේ ඊට පස්සේ මොරටු මහා විද්‍යාලයට තමයි මම ඉස්කෝලේ ගියේ. එතනදී වයස අවුරුදු 16න් 15 කණ්ඩායම නියෝජනය ගන්න මුලින්ම අවස්ථාව ලැබුණා. ඊට පස්සේ පාස් වුණේ. එපාර මම කල්පනා කරා කලා විෂයන් කරනට වඩා ඒ වාණිජ විෂයන් කරන්න කියලා. ඊට පස්සේ ඒ අතරතුර මේ කොළඹ ස්ටැෆර්ඩ් විද්‍යාලයට යන්න අවස්ථාව උදා වුණා. එතනදී ඒ කණ්ඩායම නියෝජනය කරා. එකම එහෙම තමයි මම පාසල් ක්‍රිකට් පටන් ගත්තේ. මීළඟ කාරණයට අපි එනකොට සෙන්නන්දර මෙතුමනි දැන් ඔබ පාසලේ තුල ජනමාධ්‍ය හැදෑරුවාද නැත්නම් පිටතදී ජනමාධ්‍ය පිළිබඳව හැදෑරුවාද? අපේ